ආයුබෝවන් සුබ උදෑසනක් ක්‍රීඩාලෝලී ප්‍රිය හිතවතුනි හිතවතියනි අද SSC ක්‍රීඩාංගණයට thepapare.com අපි හැමෝමත් එක්කම ඔබත් රැගෙන යන්නේ LDH Peiris අනුස්මරණ කුසලාන ක්‍රිකට් තරඟය ඔබට සජීව ලෙසින් රැගෙන එන්න රාජකීය විද්‍යාලයත් ආනන්ද විද්‍යාලයත් අතර මෙය 78 වෙනි වතාවට මේ වසරේදී පැවැත්වෙන්නේ. ඊයේ දිනේදී යම්කිසි කාලගුණ තත්ත්වයේ බාධාවක් තිබුණා. ඉතින් ඔබට මේ පෙනෙන්නේ මේ මොහොතේ ක්‍රීඩාංගණයේ තිබෙන දර්ශන. හිරු රශ්මිය කෙමෙන් ක්‍රීඩාංගණයේ ඉදිරියට පැමිණෙමින් තිබෙනවා ක්‍රීඩාංගණයට ඉහළින්. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා හොඳ තරගයක් තරබන්නට ක්‍රීඩාංගණය සම්බන්ධයෙන් බලාපොරොත්තු වෙනවා විනිසුරුවරුන්ගේ තීරණය. ඔවුන් විශ්ලේෂණයක විනිශ්චයක නිරත වෙනවා මේ ක්‍රීඩාංගණය පිළිබඳව මොන වගේ තත්ත්වයක් ඇති වේද තරගය කීයට ආරම්භ කරන්න පුළුවන්ද කියන දේ ගැන. මොකද ඊයේ දිනේදී වැටුණු වර්ෂාව නිසා. මාත් එක්ක ඉන්නවා මලින්ද ස්වර්ණමාල් බණ්ඩාර. ආයුබෝවන් මලින්ද. ආයුබෝවන් සංක. මේ තමයි ඔබ දකින්නේ තරග තත්ත්වයන් අතීතය ආවර්ජනය කරන්නට ආනන්දයන් සහ රාජකීයන් අතර තරග 77ක් මේ දක්වා පවත්වා තිබෙනවා. තරග 58ක් ජය පරාජයෙන් තොරව නිමා දකිද්දී තරග 15ක් රාජකීයන් ජයග්‍රහණය කරද්දී තරග 4ක පමණයි දැනට ආනන්ද විද්‍යාලයන්ට ජයග්‍රහණය කිරීමට හැකියාව උදා වී තිබෙන්නේ. බලමු දැන් මේ 78 වන LDH Peiris අනුස්මරණීය කුසලානය වෙනුවෙන් තමයි තරග වැදීමට නියමිතව තිබෙන්නේ. ඔව්, කණ්ඩායම් දෙක සෑහෙන ක්‍රිකට් ඉතිහාසයක් තිබෙන කණ්ඩායම් දෙකක් ශ්‍රී ලංකා ක්‍රිකට් වංශ කතාවට ක්‍රීඩකයන් බිහි කළ, පුහුණුකරුවන් බිහි කළ, පරිපාලකයන් බිහි කළ, ඒ වගේම ලෝක මට්ටමේ පරිපාලකයන් රංජන් මඩුගල්ලේ වගේ තරග තීරකවරුන් රාජකීය විද්‍යාලයෙන්, ඒ වගේම අර්ජුන රණතුංග වගේ ලෝක ශූර ක්‍රිකට් නායකයෙක් ආනන්ද විද්‍යාලයෙන් සෑහෙන ක්‍රීඩකයන් ප්‍රමාණයක්, ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩාවට අනුපමේය මෙහෙයක් කළ පාසල් දෙකක්. ක්‍රීඩකයන් ඔබට පෙන්වන්න ඇති ක්‍රීඩාංගණය තුල ඔවුන්ගේ ඇඟ උණුසුම් කිරීමේ ව්‍යායාමවල නිරත වන ආකාරය ආනන්ද විද්‍යාලීය ක්‍රීඩාංගණයේ ආනන්ද විද්‍යාලීය ක්‍රීඩකයන් මේ සිටින්නේ. ඉතින් මේ තරගය ඉතාමත් වැදගත් තරගයක් ශ්‍රී ලංකා ක්‍රිකට් කැලෙන්ඩරේ, පාසල් ක්‍රිකට් කැලෙන්ඩරේ LDH Peiris අනුස්මරණ කුසලානය. මේ වෙනුවෙන් තරග කළ ක්‍රීඩකයන් රැසක් අතීතයේ සිටම ශ්‍රී ලංකාවේ ජාතික කණ්ඩායමක් නියෝජනය කිරීමට වරම් ලබා ගත්තා. ඔවුන්ගේ තිබෙන දක්ෂතාවයන් නිරූපණය කරමින්, ඒ වගේම අද විශේෂ ලකුණු දත්තයක් දකින්නට ලැබුණා. උදෑසනදී ඕස්ට්‍රේලියාව සම්බන්ධව රාජකීය විද්‍යාලීය කණ්ඩායමක් තමයි 1936 දී පළමු වරට ඕස්ට්‍රේලියාව බලා ශ්‍රී ලංකා කණ්ඩායමක් නියෝජනය කරමින් ශ්‍රී ලාංකිකයන් හැටියට සංචාරක නිරත වෙලා තිබෙන. ඉතින් එයත් ඔබට සිහි කරනවා මේ රාජකීය විද්‍යාලීය වාත්මන් කණ්ඩායම සෑහෙන පරපුරක්, වංශයක්, උරුමයක් රැගෙන ක්‍රීඩා කරන කණ්ඩායමක්. ශ්‍රී ලංකාවේ පැරණිම මහා ක්‍රිකට් තරගයේත් අයිතිකරුවන් ඔවුන්. ඒ වගේම ආනන්ද විද්‍යාලය සුලෝහිත සංග්‍රාමයේ අයිතිකරුවන් ඔවුන් ක්‍රීඩකයන් රසක් දායාද කළා. වගේම ශ්‍රී ලංකාවේ ක්‍රිකට් ක්‍රීඩාවට වසර ගණනාවක් පුරාවට සේවය කරමින් සිටිනවා. අපි බලමු මේ කණ්ඩායම් දෙකේ මේ වෙනකොට දස්කම් දක්වා තිබෙන ආකාරය මේ තරඟ වාරයේ පුරාවට පාසල් කණ්ඩායම් වශයෙන් මලින්ද. ඔව්, දැන් රොයල් රාජකීය කණ්ඩායම ගත්තාම 2022 2023 තරඟ වාරයන්හි නාලන්ද කණ්ඩායම ඉදිරියේ පළමුවෙනි මේ පරාජයක් අත්විඳීමට වුණු සිදු වුණා. මලේදේව කණ්ඩායම ඉදිරියේ පළමුවෙනි මේ ජයග්‍රහණයක් වුණු වාතා කිරීමට සම්බන්ධව නැවත වතාවක් ශාන්ත ඇන්තනිස් කණ්ඩායම හමුවේ පළමුවෙනි මේ පරාජයකුත් ඩී මැසනොයිත් කණ්ඩායම හමුවෙන් පළමුවෙනි මේ පරාජයක් අත්විඳීමට සිදු වුණා. නැවත වතාවක් ශාන්ත සෙබස්තියන් කණ්ඩායම හමුවේ පළමුවෙනි මේ ජයග්‍රහණයක් වාතා කිරීමට ඔවුන්ට හැකියාව උදා වුණා. කෙසේ වෙතත් නැවත වතාවක් වෙස්ලි විද්‍යාලීය කණ්ඩායම හමුවේ පළමුවෙනි මේ පරාජයක් උරුම වුණා. කෙසේ වෙතත් ට්‍රිපල් ලෙස ඩී.එස්. සේනානායක විද්‍යාලීය කණ්ඩායම පරාජය කරමින් කඩලු 10ක විශිෂ්ට ජයග්‍රහණයක් වාතා කිරීමට සමත් වුණා. සාන්ත ජෝසප් විද්‍යාලීය කණ්ඩායම සමග පැවති තරගය විසඳුමකින් තොරවයි නිමාව දුටුවේ. ගුරුකුල විද්‍යාලීය කණ්ඩායම සමග පැවති තරගයෙන් පළමුවෙනි මේ ජයග්‍රහණයක් වාතා කිරීමට ඔවුන්ට හැකියාව උදා වුණා. කෙසේ වෙතත් ත්‍රිත්ව විද්‍යාලීය කණ්ඩායම සමග පැවති පසුගිය තරගය ඉතාමත් අවාසනාවන්ත ලෙස ඉනිමකින් සහ ලකුණු 62කින් දරුණු පරාජයකට ඔවුන් පත් වුණා.
එළබෙන මාර්තු මාසේදී ඔවුන්ගේ මහා ක්‍රිකට් තරගයත් ඇරබීමට නියමිතයි SSC ක්‍රීඩාංගණය තුලදීම. ඉතින් අපි බලමු ඔවුන්ගේ මේ දස්කම් වල රිද්මය මොන ආකාරයෙන්ද ඉදිරියට යන්නේ කියලා. අපි බලමු ආනන්ද විද්‍යාලයේ මේ තරගවාරයේ දස්කම් පාසල් ක්‍රිකට් තරගවාරය වෙනුවෙන් ආනන්ද විද්‍යාලය ධර්මාශෝක විද්‍යාලය සමගින් පළමු තරගයේ ක්‍රීඩා කොට තිබෙන්නේ ජය පරාජයෙන් තොරව අවසන් වෙලා තිබෙනවා. නමුත් පළමුවෙනි මේ ජයග්‍රහණය ආනන්ද විසින් දිනාගෙන තිබෙනවා. ඉන්පසුව සාන්ත ජෝසප් වාස් කණ්ඩායමට එරෙහිව ඔවුන් ජයග්‍රහණයක් වාර්තා කර තිබෙනවා. ඉනිමක ජයග්‍රහණයක්. ඒ වගේම මාරිස්ටෙලා කණ්ඩායමට එරෙහිව පළමුවෙනි මේ ජයග්‍රහණයක්. ඉන්පසුව සහිර කණ්ඩායමට එරෙහිව කඩලු 4ක ජයග්‍රහණයක් ඔවුන් වාර්තා කළා ආනන්ද විද්‍යාලය. ඉන්පසුව අවසන් තරගයේ වශයෙන් ඉසිපතන විද්‍යාලයට එරෙහිව ඔවුන් පළමුවෙනි මේ පරාජයක් තමයි ලබා තිබෙන්නේ. නමුත් තවත් සති දෙකකින් ඔවුන්ගේ මහා ක්‍රිකට් තරගයට ඔවුන් මේ රිද්මය කොයි ආකාරයෙන්ද ඉහළට රැගෙන යන්නේ කියන එක කොහොමද පීක් කරන්නේ කියන දේ අපි බලාගෙන ඉමු. ඉතින් මේක තමයි කණ්ඩායම් දෙකේ තරගවාරයේ දස්කම් වල තත්වය. ක්‍රීඩාංගණයට නැවතත් ආවොත් ප්‍රේක්ෂක හිතවතුනි ඔබ වෙනුවෙන් අපි බලමු ආලෝක තත්වය ඉතාම හොඳයි. මේ වෙන විට විනිසුරුවන් සූදානම් මීළඟ පරීක්ෂණය කරන්නට ක්‍රීඩාංගණය කොහොමද තරගයට භාවිතා කරන්නට පුළුවන් කියලා. පෙරවරු 10ට ඔවුන් සූදානම් ක්‍රීඩාංගණයට පැමිණෙන්නට ඊළඟ විනිශ්චයන් කර ගැනීම සඳහා. මේ ඔබ දකින්නේ ක්‍රීඩාංගන සහායකින් ක්‍රීඩාංගණය යථා තත්ත්වයට පත් කිරීමට දරන උත්සාහය. අහස ඉතාමත් පැහැදිලි. මේ වන විට වර්ෂාව පිළිබඳ ගැටලුවක් නැහැ. වලාකුළු පෙනෙන්නටත් නැහැ. නමුත් ඈත ඔබට පෙනෙනවා ඇති යම් කිසි වලාකුළු තත්ත්වයක් තිබෙනවා, යම් තරලයක් තිබෙනවා. ඉතින් එය කෙලෙස බලපායි අද දිනේට කියන දේ තිබුණත් හිරු රශ්මි ඉතාම හොඳින් වැටෙමින් තිබෙන්නේ. මේ ක්‍රීඩකයන්ට මේ තරගය අද ක්‍රීඩා කරන්නට හැකි වේවි. පෙරවරු 10ට විනිසුරුවන්ගේ තීරණය ලැබුණයින් පස්සේ අපි සූදානම් ඔබට සම්බන්ධ කරන්නට මේ තරගය නැවතත් ඔවුන්ගේ පරීක්ෂණය අවසන් වීමෙන් පසු. ඉතින් ඔබට ආරාධනා කරනවා රැඳින්න අපිත් එක්ක. අපි ඉක්මනින්ම සූදානම් මේ විරාමයෙන් පසුව සජීව දර්ශන නැවතත් ඔබට රැගෙන එන්න. When it comes to big matches, every year there's something to remember. But there are two key games that always comes to my mind when it comes to the big match season. First, it's the 2006 Joe Pete limited over game, where St. Joseph's had quite a number of national stars, and St. Peter's was all out for 153, and at one stage the Josephines were 50 without loss. Lakshan Rodrigo and Hans Fernando just turned the game, and the Peterites won by 40 runs. After about still closer to 20 years, still that's the game that comes to my mind. And apart from that, the 2010, 2012 and 2016 big match wins will always be a fond memory. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog Television connection for as little as 625 rupees a month with a saving of up to 50%. මං ක්‍රිකට් පටන් ගත්තේ අවුරුදු 13 දී.
මොරටු මහවිද්‍යාලයෙන් ක්‍රිකට් ආරම්භ කරේ. ඒ ඉඳන් මම ඊට පස්සේ දිගටම ලකුණු ගැහුවා. under 19 ස්කෝල් කාලේ හොඳට ලකුණු ගැහුවා. ඊට පස්සේ under 19 ප්‍රොවින්ෂල් එකට සිලෙක්ට් වුණා. ඊට පස්සේ ඒකේ සෙමි ෆයිනල් එකේ 100ක් ගැහුවා. ඊට කලින් ෆස්ට් රවුන්ඩ් මැචස් වල 52යි 60යි ඕම ගැහුවා. ඊට පස්සේ මට එන්න හම්බුණා ට්‍රයල් මැචස් වලට. ට්‍රයල් මැචස් වල මම ට්‍රයල් මැච් දෙකක් ගැහුවා. දෙකේම එකක 80යි නොට් අවුට්, ඊළඟ එකේ 76ක් ගැහුවා. ඊට පස්සේ මාව ඒෂියා කප් එකට සිලෙක්ට් වුණා. ඒකේ එක මැච් එකයි සෙල්ලම් ගන්න හම්බුනේ. ඊට පස්සේ අපි ඉන්දියා ටුවර් එකක් ගියා. ඉන්දියා ටුවර් එකක ඒගොල්ලොන්ගේ ටීම් 3ක් සෙල්ලම් කරා. අපි ඒකේ අන්තිමයට ගහපු එකේ ෆයින් මැචස් 3ක් මම ඒක සෙල්ලම් කරා. ඒකේ ෆයිනල් එකේ 49ක් ලබා ගත්තා. ඊට පස්සේ මට වර්ල්ඩ් කප් එකට යන්න හම්බුණා. වර්ල්ඩ් කප් එකේ ප්ලේඩ් මැච් 3ක් සෙල්ලම් කරන්න හම්බුණා. ඒ තුනේදී පළවෙනි මැච් එකේ කෙන්යාවට එරෙහිව ලකුණු 60ක් ලබා ගන්න ලැබුණා. ඊට පස්සේ ප්ලේඩ් සෙමි ෆයිනල් එකේ ලකුණු 109ක් ලබා ගත්ත නෝද. එතනින් එහාට දැන් ප්‍රීමියර් ටූර්නමන්ට් එක යනවා. ප්‍රීමියර් ටූර්නමන්ට් එකේ මැචස් දැන් සෙල්ලම් කරලා තියෙන මැචස් 8ක්. මැචස් 8ට ලකුණු 1110ක් ලබා ගන්නවා. මම සෙල්ලංක වයස අවුරුදු 19 පාර සෙල්ලම් කරද්දී අන්තිම අවුරුදු දෙකේ මට 10 දෙයක් ලබා ගන්න ලැබුණා. ඒකයි සිම්බා මේ නිව්සීලන්ඩ් ගිහිල්ලා ප්ලේ සෙමි ෆයිනල් එකේ 100 ගහපු එකයි එංගලන්තේ අපි ඉමර්ජින් ටුවර් එකක් ගියා. ඉමර්ජින් ටුවර් එකේ ලකුණු 269ක් ලබා ගන්න මේ ලැබුණා. ඒ ටික මට කියන්නේ අමතක නොවන සිදුවීමක් හැටියට මට සඳහන් කරනවා. මම මුලින්ම ක්‍රීඩා කරේ කෝල්ස්. මම 19 පාලේ ඉවරන ගම මට කෝල්ස් ක්ලබ් එකෙන් ආරාධනාවක් හම්බුණා ඇවිල්ලා සෙල්ලම් ගන්න කියලා. මට කතා කරා මම ඒක බාර අරගෙන මං ගියා එතන සෙල්ලම් කරන්න. එතන සෙල්ලම් කරද්දී කෝච් කරේ මුතුමුදුලිගේ පුෂ්ප කුමාර සර්. එතනදී ගොඩක් එක්ස්පීරියන්ස් එකක් හම්බුණා. ලොකු එක්ස්පීරියන්ස් එකක් හම්බුණා. මොකද එතන ගොඩක් නැෂනල් ප්ලේයර්ස්ලා සෙල්ලම් කරා. ඊට පස්සේ මම එතන මට හිතට හැඟුණා මට ටොප් ඕඩර් බැට්ස්මන් කෙනෙකුයි විකට් කීපර් හැටියට මට ගහන්න ඕන කියලා. ඇත්තටම එතන කීපර්ස්ලා ගොඩක් හිටියා. ඒකින්ද මම තීරණය කරා මට ඕන විදියට සෙල්ලම් කරන්න ඕන ක්ලබ් එකක් මම හොයාගන්න ඕන කියලා. ඊට පස්සේ මට රාගමින් කතා කරා. රාගම ක්‍රිකට් ක්ලබ් එකෙන් මම ඒක බාර අරගෙන මම එතන ගිහිල්ලා සෙල්ලම් කරා. ඇත්තටම ලොකු සපෝට් එකක් දුන්න ක්ලබ් එකේ. ක්ලබ් එකෙන් ලොකු සපෝට් එකක් දුන්නා. ඉතින් මට මේ දැනට එන්න ඒක තමයි ගොඩක්ම ඉමහලුනේ. එහෙම ලොකු මේකක් නෑ. ඇත්තටම මම ක්‍රීඩා කරන්නේ මට හම්බෙන ඕන තැනක මං ගිහිල්ලා සෙල්ලම් කරනවා. ඒක සතුටින් තමයි සෙල්ලම් කරන්නේ හම්බෙන ප්ලේස් එක ගැන. ඉතින් මම බලන්නේ හැමතිස්සෙම සෙල්ලම් කරද්දී කණ්ඩායම වෙනුවෙන් මගේ උපරිමය කරන්න. මගේ උපරිමය කරලා කණ්ඩායමට සේවයක් කරන්න තමයි මේ බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම මගේ මේ අවුරුද්දේ ලකුණු 10 ලබා ගන්න මම ගොඩක් මහන්සි වුණා. ප්‍රැක්ටිස් සෙෂන්ස් වලදී මගේ ඕන දේ මම කරගන්නවා. ෆිට්නස් ලෙවල් එක මගේ හදාගන්නවා. ඒ වගේම අනාගතයේදී මට හම්බෙන ඔපචුනිටි එකෙන් මම උපරිම ප්‍රයෝජනයක් ගන්න බලාපොරොත්තු වෙනවා. මම ශ්‍රී ලංකා under 19 ක්‍රීඩා කරා. ඊට පස්සේ මට හම්බුණා ඉමර්ජින් සෙල්ලම් කරන්නත්. ඒගේම අන්තිමට තිබ්බ පාකිස්තාන් ටුවර් එක ශ්‍රී ලංකාවේ කණ්ඩායම නියෝජනය කරන්න ලැබුණා. ඉතින් මම හිතනවා මට තව එක අඩි දාලමයි තියෙන ඉස්සරහට යන්න. ඉතින් මම ඒකට උපරිම මහන්සි වෙලා කැප වෙලා වැඩ කරනවා. අපි කවුරුද? බලන්න චිත්‍රපටි රොයල් චැලෙන්ජ් බැංක් ජෙෆ්නයි සම්බෝල නිෂියා එක දවසක් ස්කෝල්ට යන්න පරක් වෙලා දන ගහගෙන හිටිය ගේට් එක. එහෙම මතක යන්න සිංහල ඉංග්‍රීසි බිඩිවිඩියස් එහෙම අයිඩිය ගන්න. මගේ ක්‍රිකට් කරියර් එක ඉවරෙද්දී ෆස්ට් ක්ලාස් ලකුණු 15000ක් ගහන්න. iOS WhatsApp
Instagram, mobile game, Netflix, YouTube, AB, Sana, 300, LP, cover, Google, movie බලන්න. මේ තැනට එන්න ලොකු සපෝට්ටයක් හම්බුණා ගෙදරින් ගෙදර අම්මයි තාත්තයි ලොකු සපෝට්ටයක් දුන්නා ඒ වගේම ගෙදර සහෝදරයෝ 3 දෙනෙක් ඉන්නවා මට අයියා මල්ලිලා දෙන්න අයියා ලොකු සපෝට්ටයක් දෙනවා ඒ වගේම මල්ලිලා දෙන්න තාම ඉස්කෝලේ යනවා ඒ දෙන්න ක්‍රිකට් ගහනවා ලොකු ආසාවක් තියෙන ඒ දෙන්නගේ ක්‍රිකට් වලින් ඉස්සරහට යන්න ඒ වගේම දැන් ක්ලබ් එකේ ප්‍රෙසිඩන්ට් රොෂාන් ඉද්මාරුගඩ සර් රොෂාන් අබේසිංහ ඒ වගේම කෝචස්ලා දෙන්න අශාන්ස අශාන් අයියා තාමර අයියා ඒ වගේම ක්ලබ් එකේ සීනියර් ප්ලේයර්ස්ලා දෙන්න ඉෂාන් අයියයි ජනිත් අයියයි ලොකු සපෝට් එකක් දෙනවා ඇත්තටම ඒ කට්ටිය කියන දේවල් ඇත්තටම ලේසි කරන්න මැද්දට ගියාට පස්සේ ඒකින්ද මේ තැන ඉන්න මං හිතනවා ඒ දෙන්නගේ සපෝට් එක සෑහෙන්න හම්බෙනවා ඒ වගේම මගේ පාසල් කාලේ පළවෙනි ගුරුතුමා ප්‍රසන්න දිසානායක සර් ඒ සර්වත් මේ අවස්ථාවේදී ආදරෙන් මතක් කරනවා ඉතින් නම්ගම් කියන්න හම්බුනේ නැති වුණා සමාවෙන්න කියලා මට වචනකින් හරි උදව් කරපු සෑම දෙනාටම මම මේ මොහොතේ ස්තුතිවන්ත වෙනවා ගොඩක් කැමති චමින්ද වාසිතේ බෝල් කරන විදිහට බෝල් කරනවා ඒ දවස්වල ඉතින් හයියෙන්ම ගොඩක් දාන්න පටන් ගත්තා ඉස්කෝලෙන් අවුට් වුණාට පස්සේ ඇත්ලටික් කරා ඉතින් මම මීටර් 100 200 400 ලොං ජම්ප් ට්‍රිපල් ජම්ප් එක්කම කරා 13 මට හම්බෙලා තියෙන්නේ මොන්ටිසෝරි යන කාලේදීම හම්බෙලා තියෙනවා අපි දැනගත්තේ එකට මාස්ටර් විද්‍යාලයට යද්දි 2020 සර්ජරි එකක් කරා ඇන්කල් එක ඉතින් ඒකෙන් පස්සේ තමයි මම දැන් මේක දිගට ක්‍රීඩා කරන්න හම්බුනේ මම ගොඩක් ආබාධ ලක් වෙලා තියෙනවා ඉතින් ඒ අවස්ථාවේ වලදී මානසිකත් වැටලා තියෙනවා ඒ සර්ජරියෙන් පස්සේ තමයි මම කියන්නේ ෆාස්ටස්ම බෝල් කරේ දිගටම 150ට වඩා පන්දු යවුවේ මගේ එකම ඒ කියන්නේ බලාපොරොත්තු තිබුණේ ලෝකෙම්ම ඒ වගේ ලීග්ස් වලට ක්‍රීඩා කරන්න ඉතින් හොඳම ලීග් එක IPL ඉතින් ඒක තමයි මගේ තිබ්බ තවත් ඉලක්කයක් ඉතින් මට ඒකත් සපුර ගන්න හම්බුණා කෝලි ඩිවිලියර්ස් එහෙම බැට් කරනලායි මම ඇද්දට වතුර අරන් ගියා ඉතින් ඒ සිටුවේෂන් එකේ දෙන්න කතා කරන්නේ මොනවද කොහොමද පන්දු යවන්න මුණ දෙන්න ඉතින් ඒ වගේ දේවල් මම ගොඩක් ඉගෙන ගත්තා ජේසන් හෝල්ඩර් වෙස්ට් ඉන්ඩීස් ගොඩක් ඒ කියන්නේ මම දැකපු හොඳම නිහතමානී ක්‍රීඩකයෙක් අnder 19 ක්‍රීඩා කරේ නැහැ ඉතින් මගේ ඉලක්කය තිබ්බේ කොහොම හරි කවදාරි ජාතික කණ්ඩායම ක්‍රීඩා කරනවා කියන එක ඉතින් ඒ වෙනුවෙන් මම උපරිම කැපෙලා වැඩ කරා තමන්ගේ දක්ෂතාවය ඒවා තියෙනවා ඒවා ඉතින් වැඩි දියුණු කරගෙන ඒ ඉලක්කය තියාගෙන යන එක එතනට කවදාරි යනවා කියන එක ඒ විදිහට වැඩ කරන්න ඉතින් අනිවාර්යෙන් සාර්ථක ගමනක් යන්න පුළුවන්. ආයිබෝවන් නොදුටු මිනිසා. ඔහු එක්තරා කාලයක ශ්‍රී ලංකාවේ හිටපු වේගවත්ම පන්දු යවන්නා. ඒ වගේම මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න ප්‍රමුඛතම වේග පන්දු යවන්නා කියලාත් කියන්න පුළුවන්. ඒ වගේම මේ වෙනකොට ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ නායකයාගේ හොඳම මිතුරා අද නොදුටු මිනිසා දුෂ්මත චමීර අයිබන් දුෂ්මත මේ දවස්වල අපි දැනගෙන හිටියා ටිකක් ඉන්ජරිස් තියෙන කාලයක් ආබාධයක් එක්ක හිටියේ මොකක්ද අලුත්ම අප්ඩේට් එක දැන් නම් පුහුණුවෙන් පටන් අරන් තියෙනවා ඉතින් වර්ල්ඩ් කප් එක එනවා ඉතින් ඒක කොහොමත් පුහුණුවෙන් දැන් සති දෙක තුනකට කලින් ඉඳන් පටන් ගත්තා ඉන්ජරිය දැන් ගොඩක් දුරට හොඳයි ඒක ඉතාම හොඳ පුවතක් මොකද ඉස්සරහට අපිට ලෝක කුසලානයක් තියෙනවා දුෂ්මන්ත චමීරගේ සේවය ඉතාම වැදගත් වේවි අපිට මේ තරඟාවලියේදී. ඉතින් අපි අද ඔහුත් එක්ක කතා කරන්න හදන්නේ ඔහු ගැන නොදුටු පැත්ත. අපි මෙතෙක් ඔබට නොකියු පැත්ත. අපි යමු කුඩා කාලෙට. කොහෙද ඉපදුනේ? කොහොමද ළමා කාලේ ගෙවුනේ? පවුලේ කවුද හිටියේ? ඉපදුනේ අය රාගම තාත්තගේ ගම බලාගම බටුවත් ඉතින් අපි එහෙ තමයි අවුරුදු මම ඉපදිලා අවුරුද්දක් විතර හිටියේ. ඊට පස්සේ තමයි මීගමට ආවේ අම්මා මීගමේ ඒ තමයි දැන් දිගටම ඉන්නේ මේකම පවුලේ ඉන්නේ මායි මල්ලි නංගි ඉන්නවා අම්මයි තාත්තයි මම මැඩිකල් ඉන්නවා පොඩි බබෙක් ඉන්නවා
එටිකත ක්‍රිකට් ක්‍රඩාවට කොහොමද එලබුණේ බොඩි කාලේ අපි හැම මාසය ක්‍රිකට් ක්‍රඩා කරන්න ශ්‍රී ලංකාවේ දරුවෝ ඔබත් යම් කිසි දවසක ආරම්භ කරන්න ඇති ක්‍රිකට් ක්‍රඩා කරන්න කවද වගේ ඔබට මතකයක් තියෙන්නේ ක්‍රිකට් ක්‍රඩාවට එලබුණා කියලා පොඩිකාල් නම් ඉතින් ක්‍රිකට්ම තමා බැලුවේ මේවකරේ මොකද තාත්ත ගොඩක් ආසයි ක්‍රිකට්වලදි තාත්ත බලන්න ගොඩක් මැච්චේ ෆලෝ කරනවා ඉතින් මාත්ති ඒව දැකල තමා ඉතින් ක්‍රිකට් ගන්න පටන්ගත අවුරුදුව 3-4 ඉඳන් බැට් බෝල එල්ල තියන ති ගගා හිටිය පොඩිකාල වැඩියෙන් කැමති පන්දය වන්නද ක්‍රිකට් පිතිකරණය දෙන්නද පොඩි කාලි ගැන තේරණ වයස වගේ වෙද්දී ඒගැන මම පටන්ගත් ස්කූල් ගහන්ඩත් අවුරුදු 8-9 වගේ වෙද්දියගේ තම ස්කෝලේ ක්‍රියට්ක පටන්ගතින ඒක දවස්සල ගොඩක් කමිති චමින්දවාසි තේ බෝ කරන දිර බෝ කරන ඒ දවස්සල ඉති ඒකද පස්ස කාලෙකදී චමින්දවාසක එකට පුහුණු වෙන තෝට අවස්ථාව ලැබුණ ඒකත් අපිට කතා කරන්න පුළුවන් දෙයක් ඊට කලින් අපි බලමු සොෆ් බෝල් ක්‍රිකට් ශ්‍රී ලංකාව ඉතාම ජනප්‍රියයි සැහැල්ලු පන්දු ක්‍රිකට් ඉතින් මීගමුව ඔහුගේ උපන් පලාත පැත්තේ ඉතාම ජනප්‍රිය ක්‍රඩාවක් සැහැල්ලු පන්දු ක්‍රිකට් සහ පොඩිකාලේ මේ දරුව එකතු වෙලා ක්‍රඩා කරපු දේවල් ගැන කතාකරොත් පොඩිකාලයගෙන් අපේ ගෙවල්ලඟම ග්‍රවන්් ඇත්තියෙන ඉතින් පොඩිකාල් නම්ම ග්‍රවන්් එක තම හිටේ සෙල්ලං කර ගොඩක් කරඉතින් අපේ කට්ටේ ලොකු ඇත් එක්ක තමම සෙල්ලං කර මේ ඒ කාලේ තේතනින් තම පටන්ගත්ත මුලින්ම ක්‍රිකට් එතකොට මේ ලොකු ඇත් එක්ක සෙල්ලම් කරන එකින් ඔබට ලබා ගන්න ලැබුණා කියලා හිතෙන්න මොනවද? ඒ කියන්නේ දැන් අපි සමවයසේ ඇත් එක්ක ක්‍රීඩා කරද්දි ටිකක් දස්කම් දියුණු කරගන්න තියෙන අවස්ථාවන් අඩුයි. නමුත් වැඩිහිටියොත් එක්ක ක්‍රීඩා කරද්දි හැම වෙලේම අභියෝගයක් තියෙනවා. ඉතින් මොන හරි ඔබ හිතනවද විශේෂ දෙයක් එකතු වුණා කියලා වැඩිහිටියෝ එක්ක ක්‍රීඩා කරද්දි? ඔව් ඒ කියන්නේ මුලින්ම ඒ කියන්නේ අර ලොකු ඇතෙක් බයක් කියන එකක් තිබ්බා මුලින්ම. ඉතින් ඊට පස්සේ තමයි ෆිට උනේ. එතකොට ඉතින් ප්‍රශ්නයක් නැහැ මොකද ඒගොල්ලන්ගේ කියන්නේ අපි මම එතන පොඩි වුණාට ඒගොල්ලන් එක්කම ඒ ගානට වගේ හිටියා. ගොඩක් නෑ ශරීරය නෙමෙයි ඒ කියන්නේ දක්ෂතාවය අතින් එහෙම ගොඩක් මම ඒ දවස්වල ඉඳන්ම ෆාස්ට් බෝලින් තමයි ඉතින් කරේ. ඒකයි ෆීල්ඩින් එහෙම ඒ දවස්වල ගොඩක් හොඳට සොෆ්ට් බෝල් එකේ ඉඳන් ඒගොල්ලෝ ලොකු ඇත් එක්කම ඒ ලෙවල් එකටම හිටියා. පාසල් ගියේ කොහෙද මුලින්ම ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ? පාසල් ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ කොයි පැත්තේද? මම මේකම හරිශ්චන්ද්‍ර විද්‍යාලයට තමයි ගියේ. ඉතින් ඒ අන්ඩර් 10 වගේ ඉඳන් ක්‍රීඩා කරා. අවුරුදු ඕලෙවල් එනකම් මම හරිශ්චන්ද්‍රේ හිටියේ. ඊට පස්සේ තමයි මාර්ෂල් විද්‍යාලයට ගියේ. ඔව් ඒ වගේම ඔබ ඒ කාලේ තුනිරව ක්‍රීඩකෙක් පිතිකරුවෙකුත් එක්ක. ඉතින් මේ වෙනකොටත් ඔබට යම් කිසි පිතිකරණ හැකියාවක් තියෙනවා. අපි ඊටාම රස විඳින ඔබේ පහරවල්. ඒ වගේම ඒ කාලෙත් ඔබ පිතිකරණයටත් දස්කම් දැක්වුවා කියලායි අපිට අහන්න ලැබෙන්නේ. ඔව් ඒ කියන්නේ මම අන්ඩර් 15 එනකම්ම දිගටම ඒ කියන්නේ ඕපනින් බැට්ස්මන් ඕපනින් බෝල් විදිහට තමයි ක්‍රීඩා කරේ. ඔව් සෑහෙන විශේෂ දෙයක් ඒක. මොකද පන්දු යැවීමත් ආරම්භ කරලා පිතිකරණයත් ආරම්භ කරන්න එහෙමත් ක්‍රීඩකයෙකුට තමයි අවස්ථාව ලැබෙන්නේ. ලෝකයේම එහෙම ක්‍රීඩකයන් කීප දෙනා ඉන්නේ. ඉතින් තවත් දෙයක් අහන්න ඕනේ චමීර, මේ උස ආවේ කොයි කාලෙද? ඒ කියන්නේ පාසල් කාලෙම ඔබේ උස අඳුනගත්තද නැත්නම් කොයි කාලෙද දැනගත්තේ මම උස යනවා මට වේග පන්දු යවන්න පුළුවන් කියලා? ඒ කියන්නේ ඕලෙවල් වලින් පස්සේ වගේ තමයි දැන් මම උස යන්න පටන් ගත්තේ. මම ඒ කියන්නේ 6-7 වගේ වසර ඉඳන් බයිසිකලේ තමයි ඉස්කෝලේ ගියේ. ඉතින් කිලෝමීටර් 2-3ක් හැමදාම පදිනවා. ඉතින් ටික සීට් අන්තිම කාලේ මම සීට් එක උස් කරලා පැද්දා. ඉතින් මම දන්නේ නැහැ කින්දද උස ගියේ කියලා. පාසල් ක්‍රිකට් ක්‍රීඩාවේදී තියෙන හොඳම මතකයන් මොනවද? අන්ඩර් 13 ගහද්දි මම රොයල් කණ්ඩායමත් එක්ක පැවති තරගයේදී කඩලු 8ක් දාගත්ත කෙනිමක. ඉතින් ඒක තමයි මගේ හොඳම පන්දය මේ දවස්වල. ඊට පස්සේ ෆස්ට් 11 ගහද්දි මාස්ලා විද්‍යාලයයි ඩීමැසනට් දෙකයි එක්ක තිබ්බ තරගයේදී ආයෙ නැවතත් කඩලු 8ක් ලබා ගත්ත කෙනිමකදී. ඒ දෙක තමයි. ඒ දවස්වල කවුරුත් කිව්වේ නැද්ද ඔබ පන්දු යවන වේගය වැඩි අපිට සෙල්ලම් කරන්න අමාරුයි කියලා? නෑ මොකද මම කියන්නේ හයියෙන්ම ගොඩක් දාන්න පටන් ගත්තේ ඉස්කෝලෙන් අවුට් වුණාට පස්සේ. ඉස්කෝලේ ගහද්දී 130-35 වගේ තමයි පන්දු යවුවේ. ඊට පස්සේ තමයි මම කියන්නේ ස්පීඩ් එක වැඩි වුණේ. ඔව් ඒක ඉතාම හොඳ පුතක්. අපි අහමු කොයි කාලෙද Tamanට වේගෙන් පන්දු යවන්න පුළුවන් කියලා විශ්වාසයක් ඇති වුණේ? ඒ වගේම කොයි කාලෙද ඒක පටන් ගත්තේ? කවුද ඒකට උදව් කළේ මුල් කාලෙදී? මං හිතන්නේ ස්කෝලෙන් අවුට් වුණාට පස්සේ අන්ඩර් 19 ඉවරලා කෙත්තරම ප්‍රැක්ටිස් යද්දී ඒක LPL එක තිබ්බා 2012.
ඉතින් ඒකෙදිත් මම අයම පන්දය 135 ඔය වගේ ඒකෙන් පස්සේ ඒකෙන් තාම ගොඩක් අය දැනගත්තේ කවුද කියලා. ඉතින් මොකද ඒක තම මම මුලින්ම ටීවී එක ඒකැන ස්පීඩ් එක මුලින්ම මේ වැටෙන විදිහට ඒ වගේ තරගයක් ක්‍රීඩා කරේ. ඉතින් ඒකෙන් පස්සේ මංහිතන්න ස්පීඩ් වැඩුනේ වගේ රනප් එක ඔක්කොම හැදවා ප්‍රබාධනිශංග තමා රනප් එකේ වටිකක්කොම මගේ හැදුවේ. ඉතින් ඊට පස්සේ තවතව වෙනස්කම් කර ඉස්රාට ඒකෙන් රනප් එකෙන් තාම හිතන ගොඩක්ම මගේ ස්පීඩ්ඩ වැඩෙන් හේතුනේ. රනප් එක ඉතාම විශේෂයි. ඔබගේ රනප් එක අපිත් නරඹන්න කැමති දෙයක්. මොකද ටිකක් මල්ල ක්‍රීඩකෙක් වගේ හරිම ලස්සනට එනවා සීමයිරට. ඒක ටිකක් ලංකාවගේ රටක අමාරුයි. උස අයට ටිකක් අපි කියන එජිරිටිය එක ටිකක් අඩුයි. ඉතින් ලස්සනට එහෙම එන්න අමාරුයි. ඔබ මොන හරි මල්ල ක්‍රීඩාවට සම්බන්ධයක් තිබුණාද මේ දුවන එකට ඒක එකතු වුණා කියලා හිතෙන්නේ නැද්ද? ඔව් අනිවාර්යෙන්ම මම හරිසන්දේ ඉදී ඇට්ලටික් කරා. ඉතින් මම මීටර් 100 200 400 ලොංග් ජම්ප් ට්‍රිපල් ජම්ප් එක්කම කරා. ඉතින් මාස්ටර් විද්‍යාවට ආවට පස්සේ ඒක මම ඇතැල්ල ක්‍රිකට් විතරක් තෝරගත්තා. ඉතින් ඇට්ලටික් කරපු එක මට ගොඩක් ලොකු වාසියක් වුණා මේ ෆාස්ට් බෝලින් වලදී. ඔව් පාසල් කාලෙන් පස්සේ ඊට පස්සේ දේශීය ක්‍රිකට් වලට එද්දී ක්‍රීඩා සමාජ තරඟ වලට එද්දී ඔබට ගොඩක් අත්දැකීම් වලට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ නැති. ඔබ කොළඹින් පිට ක්‍රීඩකෙක් නිසා කොළඹට එද්දී ඒ කාලේ ගැන මතක් කළොත් මුල්ම ක්‍රීඩා සමාජය ඒ වෙනකොට තිබුණු මතකයන්. මුලින්ම ක්‍රීඩා කරේ මම ඉස්කෝලේ යන කාලෙදිම මීගමුලියොස් ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරා. ඉතින් ඒකෙදී ඩිවිෂන් 2 මම හිතන අපි ක්‍රීඩා කරේ. අපි ඒකේ චැම්පියන් වුණා අන්ඩර් 23. ඒකෙදි මම කඩු 5ක් දාගත්තා ෆයිනල් තරඟයේදී. දසුන් ශානක හම්බෙන්නේ කොයි කාලෙද? දසුන්න මට හම්බෙලා තියෙන්නේ මොන්ඩිසෝරි යන කාලෙදිම හම්බෙලා තියෙනවා. මම ඒක දැනගත්තේ අපි දැනගත්තෙත් ඒකට මාස්ටර් විද්‍යාලයට යද්දි. මොකද ඊට කලින් දැනන් හිටියේ නෑ. අපි දෙන්න එකම පෙර පාසලට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඕලෙල් ඉවරලා මායි දසුනුයි එකට මාස්ටර් විද්‍යාලයට ගියේ. අපි දෙන්නම ගත්තා ඒ අවුරුද්දේ. එතනින් තමයි පටන් ගත්තේ. එක කණ්ඩායමේ ක්‍රීඩා කළාද දෙන්න? ඔව් අපි දෙන්නම එකම ක්ලාස් එකේ හිටියේ නෑ. ක්ලාස් දෙකක හිටියේ. නමුත් අන්ඩර් 17 ඉඳන් එකටම ක්‍රීඩා කරේ. එතකොට තියෙන හොඳම මතකයන් ගැනත් අපි ඇහුවේ නැත්නම් මේක අඩුපාඩුවක් පාසල් ක්‍රීඩකයෝ හැටියට එකම ක්‍රීඩාගාරය බෙදා ගනිද්දී අනිවාර්යෙන්ම රසවත් මතකයන් නැති දසුන් එක්ක තියෙන හොඳම මතකයන් මොනවද ක්‍රීඩා කාලේ පාසල් කාලේ? එම මතකයන් කියන්නේ මට මතකයි දසුන් කිංස් එක්කද පේරාදෙණිය විශ්වවිද්‍යාල ග්‍රවුන්ඩ් එකේදී ලබාගත්ත ලකුණු 200ක් ඒක තමයි ඔහුගේ දැක්ක හොඳ මිනිමක්. ඉතින් මම හිතන 6 15 පිස්සක්වත් ගහන්න නැති ඒකද මේ කාලේ වගේම තමයි නේද ඒ කාලේ. ඔව්. ඉතින් අර අපි ක්‍රීඩා සමාජ ගැන කතා කළා. ඊට පස්සේ කොළඹට එන්නේ කොයි කාලෙද? කොහොමද කොළඹ ක්‍රීඩා සමාජ වලට එකතු වුනේ? කොළඹ ක්‍රීඩා සමාජය මුලින්ම ගියේ NCC ක්‍රීඩා සමාජය අන්ඩර් 19 ඉවරණු ගාම්ම මම NCC ක්‍රීඩා සමාජයට තමයි මුලින්ම ගියේ. කොළඹ එන්න ගත්තේ කියන්නේ අන්ඩර් 19 මම ස්කොඩ් වල හිටියා. ඉතින් එතකොට තමයි මම කොළඹ එන්න පටන් ගත්තේ. NCC එකෙන් තමයි මුලින්ම එකෙන් ෆස්ට් ක්ලාස් පටන් ගත්තේ ක්‍රිකට්. ඔව් ඊට පස්සේ ඔබට එතරම් කාලයක් දේශීය ක්‍රිකට් ක්‍රීඩා කර ඉන්න සිද්ධ වුණේ නැහැ. ඔබට ඉක්මනින්ම අවස්ථාව ලැබෙනවා ජාතික සංචිතයට එන්න. ඒකත් අපි කියමු අපි ප්‍රේක්ෂකයන්ට කොහොමද ජාතික සංචිතයට ආවේ? ටිකක් වේගවත් පන්දු යවන්නේ කැටිට තමයි මුලින්ම මට නම් මතක. ඔව් මට මුලින්ම ජාතික සංචිතයට ආවේ 2014 දෙසැම්බර් වල නවසීලන්තයේ පැවති තරඟාවලියක ටෙස්ට් වලට තමයි මම මුලින්ම සිලෙක්ට් වුණේ. මට ටෙස්ට් ක්‍රීඩා ගන්න හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මම වන් ඩේ ස්කොඩ් එකේ හිටියේ නැහැ. ඊට පස්සේ නැවතත් ලංකාවට ආවා. ඊට පස්සේ මම මතක විදිහට නුවන් ප්‍රදීප් ඉන්ජර්ඩ් වෙලා මම නැවතත් වන් ඩේ වලට ගියා. ඉතින් ඒකෙදි තමයි මට අන්තිම මැච් එක ක්‍රීඩා ගන්න හම්බුනේ. එදා දැනුණු දේවල් මොනවද? ඒ කියන්නේ ක්‍රීඩාගාරෙත් හිටියේ දැවැන්ත ක්‍රීඩකයෝ ඔබ ක්‍රීඩා කරන කාලේ. ඒ වගේම ගෙදර ඉඳන් අපි ඉස්සර රූපවාහිනියෙන් බලපු ක්‍රීඩකයොත් එක්ක එකට ක්‍රීඩා කරන්න ලැබෙද්දි මොන වගේ දෙයක්ද හිතුනේ? ගොඩක් ඒ කියන්නේ ලොකු සතුටක් දැනෙන. මොකද බොඩි ගානම්ම තිබ්බ ආසාව කවදා හරි නැෂනල් ටීම් සෙල්ලම් කරනවා කියන එක ඉතින් ඒක ඉෂ්ට කරගන්න ලැබිච්ච ගොඩක් සතුටුයි. ඉතින් විශේෂයෙන්ම ඒ කියන්නේ ඒ තරගවලදී මහේල ඒ වගේම සංගක්කාර ලසිත් මාලිංග මැතිවුස් ඉතින් ඒගොල්ලෝ එක්ක එකට ක්‍රීඩා ගන්න හම්බෙච්ච එක මොකද
ඒගොල්ලන් ඉතින් ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන. ඒ කියන්නේ මම පොඩි කාලේ නම් ක්‍රිකට් බලද්දී ඒගොල්ලන්ව තමයි දැක්කේ. ඉතින් ඒගොල්ලන්ගේ එකට ක්‍රීඩා ගන්න හම්බෙච්ච එක ගොඩක් ලොකු අත්දැකීමක් වුණා. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාගාරය ගැන අපි තරම් දන්නේ නැහැනේ. දැන් අපි ප්‍රේක්ෂකයෝ හැටියට අපි තරඟ නරඹනවා වුණාට අපිට ක්‍රීඩාගාරයට යන අවස්ථාවක් නැහැ. ඉතින් ඔබ ක්‍රීඩාගාරයේ සෑහෙන කාලයක් හිටපු කෙනෙක්. මේක ඇතුලේ මොනවද සිද්ධ වෙන්නේ? කවුද එතන විනෝදාත්මක පුද්ගලයෝ? කවුද එතන ටිකක් තරහ යන අය? කවුද නිශ්ශබ්ද අය? මොන වගේ තත්ත්වයක් තියෙන්නේ ක්‍රීඩාගාරය ඇතුලේ? ඔක්කොම ඉන්නවා. ඉතින් විනෝද ඉතින් එහෙම බලද්දී අනිවාර්යෙන් දික්කැල්ල තමයි. දික්කැල්ලයි දැන් චාමික ඉන්නවා. ඉතින් ඒ කට්ටිය තමයි තරහ යන කියන්නේ. ඉතින් එහෙම කට්ටිය නෑ. ඉතින් ගොඩක් අඩුයි. ඒක ඊටම හොඳයි. මොකද ක්‍රීඩාවට තරහ අවශ්‍ය වෙලාවලු තියෙනවා. නමුත් තරහ නොයනවා නම් හොඳයි. ඉතින් ජාතික කණ්ඩායමට ඇතුළත් වුණායින් පස්සේ ඔබේ පළමු අත්දැකීම ඔබට ලැබෙනවා. ඊට පස්සේ කොහොමද එතනින් ඉදිරියට දැන් මුල් කාලේ ඔබ වේගවත් පන්දු යවන්නේ. එතකොට ජේෂ්ඨ ක්‍රීඩකයෝ මොන වගේ ප්‍රතිචාරයක්ද දැක්ුවේ? දැන් දැල්වල එහෙම ඔබ පන්දු යවද්දී වුන් මොනවද කිව්වේ ඔබට? ඒගොල්ලන් කියන්නේ ඇත්තටම කිව්වා. ඒගොල්ලන් කියන්නේ මට ලොකු අනාගතයක් තියෙනවා කිව්වා. ඉතින් කෝචස්ලත් එක්ක වැඩ කරලා මට දිගටම ප්‍රැක්ටිස් කරලා ඉතින් ඒ ඉස්සරහට හොඳ තැනකට එන්න ඒගොල්ලන් ගොඩක් අවවාද ලබා දුන්නා. ඔව් ඊට පස්සේ ඔබ දැන් මුල් කාලේ එක දිගට කණ්ඩායමේ රැඳෙන්න අවස්ථාව ලැබුණ නැහැනේ. පස්සේ තමයි ඔබට අවස්ථාව ලැබෙන්නේ නිත්‍ය ක්‍රීඩකෙක් වෙන්න. ඉතින් එතෙක් කොහොමද නිත්‍ය ක්‍රීඩකෙක් වීම දක්වා ඔබ මාර්ගය හදාගත්තේ? මුල් කාලේ යම් කිසි අඩුපාඩු තියෙන්නේ නැති, සමහර විට අවාසනාවක් තියෙන්නේ නැති. නමුත් කොහොමද ඒක හදාගත්තේ ඉස්සරහට එන්න? මම ඩෙබියු කරේ 2015 ජනවාරි. ඉතින් එතනින් පස්සේ 2016 වගේ නම් මම ක්‍රීඩා කරා. 2016 ඒ කියන්නේ 15 අන්තිම 16 T20 World Cup වෙනකම් මම හොඳින් ක්‍රීඩා කරා. ඉතින් ඊට පස්සේ ආබාධ ඇති වුණා. ඉතින් ඊට පස්සේ 2020 සර්ජරි එකක් කරා ඇන්කල් එක. ඉතින් ඒකෙන් පස්සේ තමයි මම දැන් මේක දිගට ක්‍රීඩා කරන්න හම්බුනේ. ඔව් එතකොට අපි දැක්කා චමින්ද වාස් කියන පුහුණුකරුවා ඔබට හම්බ වෙනවා කාලයකට පස්සේ. එතකොට අපි දැක්කා ඔබේ සෑහෙන දියුණුවක් තියෙනවා. ඒ වගේම ඔබ නිත්‍ය ක්‍රීඩකෙක් හැටියට එක දිගට දස්කම් දක්වන පන්දු යවන්නෙක් බවට පත් වුණා. මේක කොහොමද සිද්ධ වෙන්නේ? කොච්චර මහන්සි වෙන්න උනාද? නැත්නම් වාස්ගෙන් ලැබුණු විශේෂ දේවල් තියෙනවද? ඔව් වාස් ඇතරම ගොඩක් වැඩ කරා යත් එක්ක. ඉතින් ඒ වගේ එක්ස්පීරියන්ස් එක්කෙනෙක් එක්ක ඉතින් ලබා ගන්න දේවල් ගොඩක් තිබ්බ යාගෙන්. ඉතින් මම ඒ දේවලුයි ඒ වගේ මගේ සර්ජරි එක 2020 ජනවාරි පෙබරවාරි කරාට පස්සේ මාස 5-6ක් විතර තිබ්බ මට ට්‍රේන් කරන්න. ඉතින් මගේ එකම බලාපොරොත්තුනේ ආයේ මම කණ්ඩායමට ඇවිල්ලා එක දිගට නිත්‍ය ක්‍රීඩකයෙක් වගේ ක්‍රීඩා කරන්න. ඉතින් ඒකට මම ගොඩක් මහන්සි වුණා. ජිම් එකේ හැම පැත්තකින්ම ට්‍රේනින් වලදී එහෙම ගොඩක් කැපෙලා තමයි එතනට ආවේ. ඉතින් අන්තිමට ඉතින් මට ඒ දේ කරන්න හම්බුණා. ඔව් මානසිකත්වයේ පැත්තෙන් කොච්චර අමාරුද? ආබාධයකට පස්සේ නැවතත් ජාත්‍යන්තර ක්‍රිකට් වලට ආවයින් පස්සේ මානසිකත්වයේ කොච්චර ලේසිද හෝ අමාරුද හදාගන්න ක්‍රීඩකෙක් හැටියට? ඇතරම ෆාස් බෝල කෙනෙක් ගත්තොත් ඇතරම ඉන්ජරියෙන්න්න වැඩිපුරම ෆාස් බෝලස්ලට. ඉතිං ක්‍රිකට් ක්‍රීඩාවේ ඒක සාමාන්‍ය දෙයක්. ඉතිං ආබාධට ලක්වනති මම ගොඩක් ආබාධ ලක්වෙලා තියෙන. ඉතින් ඒවෙල ඒ අවස්ථාව වලදී මානසිකත් වැටල තියෙනවා. ඉතිං මොකද කන්නයමට එක දිකට තින්න හම්බුන්න. ඉතිං ඒක ගොඩක් මානසිකත් වැටල තියෙන. නමුත් මගේ එකම බලාපොරොත්තුව තිබ්බේ ඒවලින් කොමරි ගොඩ ඇවිල්ලා මට කරලා පෙන්න්න මම මේතන ක්‍රීඩාගන්න හොඳයි කියන එක මට පෙන්න්න ඕන වෙලා තිබ්බයි. ඉතිං ගෙදරුණුත් ඒක පොඩිපොඩි ප්‍රශ්නකෙන් තාත්තතින් ගොඩක් කාසයි ක්‍රිකට් ගහනට. ඉතින් එයත් ආබාධනාම කැමති නෑ. ඉතින් එයත් ඉතින් මට ඕනුනේ කොමරි මං ඒවලින් මේ වෙලා කොමරි අනිවාරෙන් මගේ අධිෂ්ඨානයට මගේ ඉලක්කයට යනවා කියන එක පෙන්න්නද මට ඕනුනේ. විශේෂ දෙයක් තමයි ඔබෙන් දැකපු දැන් සාමාන්‍යයෙන් ආබාධයකට පස්සේ වේග පන්දු යවන්නෙක් නැවත ජාත්‍යන්තර ක්‍රිකට් වලට ආවයින් පස්සේ ඔහුගේ වේගය ටිකක් අඩු වෙන සම්භාවිතාවයක් තියෙනවා. ඒ වගේම දස්කම් කොච්චර වැඩි වුණත් වේගය ටිකක් අඩු වෙනවා. නමුත් ඔබේ වේගය තිබුණට වැඩිය ටිකක් අඩුයි. නමුත් තිබුණු තත්ත්වයට සෑහෙන ළඟ තියෙනවා. ඒ කියන්නේ 140 ආසන්නයේ ඔබ ඉන්නවා. මේක කොහොමද පවත්වා ගත්තේ? දැන් කොන්දේ ආබාධයක් තියෙනවා. ඒ වගේම වල්ලු කරේ ආබාධයක් තියෙනවා. මේකත් එක්ක කොහොමද පවත්වා ගත්තේ? 2016 මට මුලින්ම ආබාධයාවේ කොන්දේ ඉතින් ෆ්‍රැක්චර් එකක් තිබ්බා. ඒකේ මාස 7ක්
මම කණ්ඩායමෙන් එලියට ගිහිල්ලා හිටියා. ඉතින් ඒක තමයි කියන්නේ ලොකුම ආබාධය. ඉතින් මට ඒකෙන් පස්සේ තව අවුරුද්දක් විතර ගියා මම හිටපු දැන්ට එන්න. පේස් එකේම ගොඩක් ඩ්‍රොප් වුණා. ඉතින් සාමාන්‍යයෙන් කොන්දේ තමයි කියන්නේ ගොඩක් බලපාන. ඉතින් පේස් එක අඩු වෙන්නේ වගේ ආබාධ ආපුවම එතනින් පස්සේ ඉතින් ඇන්කල් එකේ ආබාධ තමයි තියෙන්නේ. ඒකෙදිත් මම 2020 සර්ජරි කරන පස්සේ මට ඒක ගොඩක් උදව් වුණා මේ ක්‍රීඩා කරද්දි සර්ජරි එක හන්දා. ඉතින් මම හිතන්නේ ඒ සර්ජරියෙන් පස්සේ තමයි මම කියන්නේ ෆාස්ටස්ම බෝල් කරේ දිගටම 150ට වඩා පන්දු යවුවේ. ගිය අවුරුදු 2021 දෙසැම්බර් වල තිබ්බ LPL තරඟාවලියේදී. ඔව් ඉතින් ඒ තමයි ආබාධය පිළිබඳව තත්ත්වය. ඔබ කිව්වා ඔබ රිකව වෙමින් ඉන්නවා කියලා සුවයට පත් වෙමින් ඉන්නවා. ඉතාම හොඳයි. මොකද අපි කලිනුත් කිව්වා වගේ ලෝක කුසලාන තරඟාවලියක් තියෙන නිසා. ඉතින් ඉන්පස්සේ ඔබට අවස්ථාව ලැබෙනවා ශ්‍රී ලංකාව විතරක් නෙමෙයි ලෝකේම දස්කම් වලින් ඉහළින් ඉන්න පන්දුයවන්නෙක් වෙන්න. ඔබ ගැන කතා බහ වෙන්න පටන් ගන්නවා. විචාරකයන් බොහෝ දේවල් කියනවා ඔබගේ අනාගතය ගැන. ඉන්පස්සේ ඔබට අවස්ථාව ලැබෙනවා IPL තරඟාවලියට යන්න. IPL තරඟාවලියට අවස්ථාව ලැබුණා කියලා දැනගත්තාම මොකද හිතුනේ? ඇත්තටම මට අවස්ථාව හම්බුණා 2016 දිත් T20 World Cup එකේ ඉවරලා මට කතා කරා දිල්ලි ටීම් එකෙන් ඒ World Cup එකේදී මගේ ඇඟිල්ල ආබාධයක් ඇති වෙලා ෆ්‍රැක්චර් එකක් වෙලා මාස 2ක් විතර අවුට් වුණා. ඉතින් ඒකින්ද මට යන්න හම්බුන්නේ නැහැ. ආයේ 2018 රාජස්ථාන් එකෙන් මාව ගත්තා IPL එකේ. ඉතින් යන්න දවස් 4කට විතර කලින් තරගයකදී කොන්දේ ආබාධය ආවා. ඉතින් ඒකින්ද ඒකත් මිස් වුණා. ආයේ 2021 තමයි ආය අවස්ථාව හම්බුනේ. ඉතින් ඒ අවුරුද්දේ මම හොඳටම පන්දු යවුවා. වන් ඩේ වල ලෝකෙම්ම වැඩිම කඩුලාභය වුණා. ඉතින් ඒකත් ගොඩක් ලොකු හෙල්ප් එකක් වුණා ඒ අවුරුද්දේ IPL වලට සිලෙක්ට් වෙන්න. අලුත් ටීම් එකට සිලෙක්ට් වුණේ අවුරුද්දේ 2021. ඉතින් ලක්නෝ ටීම් එක ඇත්තටම ඊට කලින් 2020 දිත් RCB එකෙන් මට අවස්ථාව හම්බුණා. නමුත් මට එක තරඟ ක්‍රීඩා කරන්න හම්බුනේ. ඒකට නම් මං ගියා. ඒක තමයි මගේ පළවෙනි IPL තරගයේ මම සහභාගී වුණා. ඉතින් ක්‍රීඩා කරන්න හම්බුන්නේ නැහැ. මුලින්ම ක්‍රීඩා කරන්න හම්බුනේ මේ දැන් අන්තිමට තිබ්බ IPL එකේ ලක්නෝ කණ්ඩායමට ක්‍රීඩා කරන්න හම්බුනේ. ඉතින් පොඩි ගානම තිබ්බ ලොකු ආශාවක් තමයි ඉෂ්ට වුණේ. ඉතින් කවදා හරි ලංකාවට විතරක් ගහනවා නෙමෙයි මගේ එකම මේ කියන්නේ බලාපොරොත්තු තිබුණේ ලෝකෙම්ම ඒ වගේ ලීග්ස් වලට ක්‍රීඩා කරන්න. ඉතින් හොඳම ලීග් එක IPL. ඉතින් ඒක තමයි මගේ තිබ්බ තවත් ඉලක්කයක්. ඉතින් මට ඒකත් සපුර ගන්න හම්බුණා. ඔය තරඟාවලිය ගැනත් ගොඩක් දේවල් අහන්න ඕනේ. මොකද අපිට ටිකක් ඈත තරඟාවලියක් සාමාන්‍ය ශ්‍රී ලංකාවේ ඉන්න ජාතික මට්ටමේ ක්‍රීඩකයෙකුටවත් යන්න අපහසු තරඟාවලියක්. ඉතින් ඒකේ තියෙන තත්ත්වය මොන වගේද? ඒ කියන්නේ ක්‍රීඩාගාරයේ තත්ත්වය වගේම පුහුණුකරුවන්ගේ පැත්තෙන් ශ්‍රී ලංකාවට වැඩිය වෙනස්ද පුහුණු කරන විලාශය? කොහොමද ඒ තත්ත්වය? ඔව් ඒ කියන්නේ එතන ඉන්නේ ලෝකෙම ඉන්න දක්ෂ හොඳටම දක්ෂතා දක්වපු කට්ටිය තමයි ඉතින් එතන ඉන්නේ. මට ලොකු එක්ස්පීරියන්ස් එකක් හම්බුණා. ඉතින් ඒගොල්ලෝ එකට ක්‍රීඩා ගන්න ඩ්‍රෙසින් රූම් එක ෂෙයා කරගන්න. ඉතින් ඒගොල්ලන් මොනවද කතා කරන්නේ, මැච් එකට කලින් මොනවද කතා කරන්නේ, තරඟයේදී මොනවද ගන්න කියන ඒවා ඉතින් ඔක්කොම මට ඉගෙන ගන්න හම්බුණා. RCB තරඟවලදී ගොඩක් මම ඉගෙන ගත්තා. ඒ කියන්නේ කෝලි ඩිවිලියර්ස් එහෙම බැට් කරනලා මම ඇද්දට වතුර අරන් ගියා. ඉතින් ඒ සිටුේෂන් එකේ දෙන්න කතා කරන්නේ මොනවද කොහොමද පන්දු යවන්න මුණ දෙන්නේ. ඉතින් ඒ වගේ දේවල් මම ගොඩක් ඉගෙන ගත්තා. ඒ තරඟවල ඉතින් ඇත්තටම අපේ කියන්නේ ක්‍රීඩකයන්ට ඒ වගේ තරඟවලට සහභාගී වෙන්න ලැබෙන එක මම හිතන්නේ ගොඩක් ලොකු අත්දැකීමක්. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමටත් හොඳයි. ඉතින් ඒ වගේ තරඟවලට සහභාගී වෙන එක. ඔව් යාළු මිත්‍රකම් වලටත් ඉතාම හොඳයිනේ මේ තරඟාවලිය. ඉතින් ඔබට ලෝකයේ ක්‍රීඩකයන් එක ක්‍රීඩාගාරයක් බෙදා ගන්න අවස්ථාව ලැබුණා. එතකොට කවුද වැඩිපුරම යාළුවෝ හැටියට එකතු වුණේ මේ තරඟාවලියේදී? කෙනෙක් කියලා නැහැ. ඉතින් ගොඩක් ඉන්දියන් ප්ලේයර්ස් ඇත්තටම ඒගොල්ලන් අපිත් එක්ක ගොඩක් ඒ කියන්නේ මිත්‍රශීලී වුණා. ඉතින් කේ රාහුල් ඒ වගේ ආවිෂ්කාන් ෆාස්ට් බෝලර්ස් ඔක්කොම වගේ අපි එකට එක පවුලක් වගේ හිටියේ. ඉතින් ඒ තරඟාවලිය යද්දී ඒ වගේම ෆොරින් ප්ලේයර්ස්ලා ස්ටොයිනිස් ජේසන් හෝල්ඩර් වෙස්ට් ඉන්ඩීස් ගොඩක් ඒ කියන්නේ මම දැකපු හොඳම නිහතමානී ක්‍රීඩකයෙක් ජේසන් හෝල්ඩර්. ඉතින් ඒගොල්ලන්ගෙන් ගොඩක් එක්ස්පීරියන්ස් හම්බුණා. ඔව් තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ රෝහිත් ශර්මත් එක්ක තියෙන ප්‍රශ්නේ මොකක්ද? ඒ කියන්නේ ඔහුව දකින
වාරය ඔහු දවා ගන්නවා. ඉතින් මම හිතනවා ඔහුත් කැමති නැතුව ඇති ඔබ දකින්න ක්‍රිකට් පිටියේ. මොකද්ද මේ අමුතු දේ? ඒ කියන්නේ ඔබ හැම වෙලේම ඔහු දවා ගන්න සෑහෙන කැමතියි. නෑ ඇත්තටම ඒ කියන්නේ එහෙම විශේෂත්වයක් නෑ. ඉතින් මම ඒ කියන්නේ කවුරු බැට් කරන්නවත් අවුට් කාන්න යන්නේ. ඉතින් මම හිතන්නේ එයාගේ මොකක් හරි ඒ කියන්නේ මේ මට ඇත්තටම මම හිතන්නේ 7 පාරක් විතර අවුට්ලා දෙන T20 වල විතරක්. එහෙම ඉතින් විශේෂත්වයක් නෑ. දැන් ඒ කියන්නේ එයාට මොකක් හරි පීඩනයක් ඇති එහෙම මූණ දෙද්දි මම හිතන්නේ. ඔව් මේ වෙනකොට ඔබ ළඟා කරගෙන තියෙන තත්ත්වය තමයි ඒක. ඒ කියන්නේ ඔබ දැක්කහමත් යම් කිසි පිතිකරුවන්ට යම් දේවල් හිතෙනවා උන් හිතේ හොල්මන් මවා ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් එතනින් පස්සෙත් මේ වෙනකොට ඔබ දැන් ශල්‍ය කර්මයට සාර්ථකව සහභාගී වෙලා දැන් නැවත සුව වෙමින් ඉන්නවා. පවුලෙන් ලැබෙන සහයෝගය මොන වගේද? දැන් ක්‍රීඩකයෙකුට ලොකු සහායක් අවශ්‍යයි. පවුලෙනුත් විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩකයෙකුට ඔබ වගේ ලෝකෙ වටේම ක්‍රීඩා කරන ක්‍රීඩකයෙකුට පවුලෙන් මොන වගේ සහායක්ද ලැබෙන්නේ? ඇත්තටම ලොකු සහයෝගයක් හම් වෙනවා ගෙදරින්. තාත්තා අම්මා තාත්තා ඒ වගේම මල්ලි ඉන්නවා, නංගි ඒ වගේම වයිෆ් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගෙන් ලොකු සහයෝගයක් හම් වෙනවා. මොකද මම ඒ කියන්නේ ගෙදර ආවට පස්සේ ඉතින් වැඩි ක්‍රිකට් කතා කරනවා අඩුයි. ඉතින් මට ඕන රිලැක්ස් එකේ ඉන්න. ඉතින් ඒ ඉන්න එහෙම ඉන්න. ඉතින් මට ගෙදර ඉන්න අය ඒ හැමදේම සපයලා දීලා තියෙනවා. ඉතින් ඒක මනසට ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ එම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා ඒගොල්ලන්ට. ඔව් දැන් ඔබට දරුවෙක් ඉන්න බවත් අපි දැනගත්තානේ. ඒ කියන්නේ ඔබ දැන් පියෙක් වුණායින් පස්සේ දරුවෙක් ගැන තියෙන බලාපොරොත්තු මොනවද? ඔහුගේ ඉදිරිය ගැන තියෙන බලාපොරොත්තු, ඔහුගේ හොයාගීම අපි දන්නේ නැහැ. ඔහු දුවෙක්ද පුතෙක්ද කියලා. පුතෙක්. ඉතින් ඔහුගේ ඉදිරිය ගැන මොන වගේ දේවල්ද හිතන්නේ මේ වෙනකොට? ඔය ගිය අවුරුද්දේ හම්බුනේ. ඉතින් දැන් අවුරුද්දයි මාස 6ක් විතර වෙනවා. ඒ කියන්නේ එයාත් හම්බුනත් එක්කම ඒ කියන්නේ වගකීම් ටික වැඩි වුණා. ඒක ඉතින් සාමාන්‍ය දෙයක්. ඉතින් එයාගේ අනාගතේ ඉතින් එහෙම එයාට හැමදේම දෙනවා. ඉතින් ඒ කියන්නේ එයා කැමති එයාගේ දක්ෂතාවය අපි දාම දන්නේ නැහැ. ඉතින් මොනවාද තියෙන එක තව ලොකු වෙද්දී ඉතින් එයා කැමති දේ තැනකට යන්න ඉතින් අපි එයාට සහයෝගය ලබා දෙනවා. ඔව් ඉතින් ඒ කතාවත් අහන ගමන්ම අවසන් වශයෙන් මට අහන්න තියෙනවා ඔබ මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න ප්‍රමුඛතම වේගපන්දු යවන්නයි ගැන විවාදයක් නැහැ. ඉතින් වේගපන්දු යවන්නෙක් හැටියට මේ වෙනකොට මේ වැඩසටහනත් නරඹන යෞවන ක්‍රීඩකයන් ඉන්න පුළුවන්, ආධුනිකයන් ඉන්න පුළුවන්. ඔබ ගැන ඔවුන් බලාගෙන ඇති ඔබ මොනවද ඔවුන්ට කියන්නේ කියලා. අපි අවසන් වශයෙන් ඔවුන්ට කියමු මොන වගේ පණිවිඩයක්ද ඔබට දෙන්න පුළුවන් වේගපන්දු යවන්නෙක් හැටියට ගොඩ නැගෙනවා නම් ඔබේ ජීවිතයෙන් ඔබට මොනවද ඔවුන්ට කියන්න පුළුවන්? මට කියන්න දෙන කියන්නේ දැන් මම ක්‍රීඩා කරා මම ඉස්කෝලේ අවුට් වුණාට පස්සේ කියන්නේ අන්න 19 ක්‍රීඩා කරේ නැහැ. ඉතින් මගේ ඉලක්කය තිබ්බේ කවම හරි කවදාරි ජාතික කණ්ඩායම ක්‍රීඩා කරනවා කියන එක. ඉතින් ඒ වෙනුවෙන් මම උපරිම කැපෙලා වැඩ කරා. ඉතින් ඉස්කෝලේ මම කියන්නේ අන්න 19 නැෂනල් ටීම් ගහලා නැහැ. මට කියන්න තියෙන ඉතින් එහෙම අවස්ථාවක් හම්බුන්නේ නැහැ කියලා. කවුරුත් එහෙම වැටෙන්න ඔළුවේ මානසික වැටෙන්න ඕනේ නැහැ. මොකද තමන්ගේ දක්ෂතාවය ඒවා තියෙනවා. ඒවා ඉතින් වැඩි දියුණු කරගෙන ඒ ඉලක්කය තියාගෙන යන එක එතනට කවදා හරි යනවා කියන එක ඒ විදිහට වැඩ කරා නම් ඉතින් අනිවාර්යෙන් යන්න පුළුවන්. ඉතින් සාර්ථක ගමනක් යන්න පුළුවන්. ඒ වගේම එක අභියෝග ඒ වගේ දේවල් එනවා. ඉතින් මට ගොඩක් ආබාධ ඇති වුණා. නමුත් ඉතින් මම මානසික වැඩුණා. ඒ වුණත් මගේ ඉලක්කය කවදාවත් මම නැති කරගත්තේ නැහැ. ක්‍රිකට් එක නවත්තන්න හිතෙන තරමට මට ඒ කියන්නේ එහෙම වෙලා තියෙනවා. ඉතින් ඒ වලින් කොහොමද ගොඩ අරන් අභියෝග ජයගෙන මගේ ඉලක්කයට මම යන්න තමයි මම මේ වුණේ. ඉතින් මට කියන්න තියෙන්නේ ඒක තමයි. ඔව් ඊටම වැදගත් පණිවිඩයක්. ඉතින් ඔබත් ආධුනික වේගපන්දු යවන්නෙක් නම් ආධුනික පමණක් නෙමෙයි මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න අංක එකේ වේගපන්දු යවන්න මෙහෙම කිව්වහම ඔබ ක්‍රීඩා සමාජ මට්ටමේ වේගපන්දු යවන්නෙක් වුණත් ඔබට පුළුවන් මේ පණිවිඩය ඔබේ හිතේ දරා ගන්න. මොකද ඔහුත් සෑහෙන අභියෝග මතින් තමයි මෙතෙන්ට ආවේ. ඉතින් අද අපි කතා කළේ නොදුටු මිනිසා වැඩසටහනින් දුෂ්මන්ත චමිරත් එක්ක ඔහුගේ නොදුටු පැත්ත, ඔහුගේ ජීවිතයේ අප නොදුටු පැත්ත ගැන. තව එකක් ඒ කියන්නේ මට කියන්න බැරුණා. ඒ කියන්නේ ගොඩක් කෝචස්ලා ගොඩක් උදව් කරලා දෙන ඉතින් හැමෝම මම මතක් කරනවා. ෆාස්ට් බෝලින් කෝච් කෙනෙක් මම මතක් කරන මේ අවස්ථාවේ ප්‍රභාත් නිශ්ශංක, ඒ වගේම දර්ශන ගමගේ චම්පක රාමනායක, පුෂේ අයියා, ඒ වගේම අනු සමරනායක. ඉතින් තව කියපු නැති හැමෝම මට ගොඩක් අය ගැන උදව් කරලා තියෙනවා. ඉතින් මේ තැනට එන්නේ හැමෝම මේ අවස්ථාවේ මතක් කරනවා. ඔය එකත් ඊටම වැදගත්. දැන් දැක්කනේ ඒක තමයි වෙන්න ඕනේ ක්‍රීඩකෙක් හැටියට ඔබ මුල අමතක නොකර
හැම කෙනා ගැනම මතක් කිරීමත් ඉතාම විශේෂ දෙයක්. දුෂ්මන්ත ඉතින් බොහොම ස්තුතියි අද වැඩසටහනට සම්බන්ධ වුණාට. ලොකු දෙයක් අපටත් ඔබත් එක්ක කතා කරන්න ලැබීම. thank you. ඔව් ඉතින් නැවතත් මෙවැනි වැඩසටහනක් ඔබට රැගෙන එන්න අපි බලාගෙන ඉන්නවා නොදුටු ක්‍රීඩකයෙකුගේ නොදුටු පැත්ත ගැන. ඉතින් අද අපි කතා කරේ දුෂ්මන්ත චමිරත් එක්ක. මේ වගේ තවත් වැඩසටහනකින් ඔබත් එක්ක එකතු වෙන බලාපොරොත්තු වෙන තමයි සමුගන්නේ. එතෙක් ඔබට ප්‍රාර්ථනා කරනවා ජයග්‍රාහී අනාගතයක්. මගේ තාත්තා ක්‍රිකට් ක්‍රීඩා කරලා තියෙනවා. තාත්තා හැමතිස්සෙම මැච් බලනවා. පොඩි කාලේ ඒවා දැක තමයි ක්‍රිකට් වලට ආසයි දුන්නේ. ඊට පස්සේ මම තාත්තට කිව්වා මේ මම ආසයි ක්‍රිකට් ගහන්න. එම කියලා තාත්තාගේ යාළුවෙක් ඉන්නවා ශ්‍රියාන් චමින්ද සර්. ඒ සර් තමයි මගේ පළවෙනි කෝච්. ඒ සර්ගේ ඇකඩමි එකට මාව දානවා. එතන ප්‍රැක්ටිස් කරා. ඊට පස්සේ grade 5 ස්කෝලර්ෂිප් එකෙන් පාස් වෙලා Prince of Wales College එකට එනවා. එතන grade 6 මම ඇකඩමි සෙල්ලම් කළා. grade 6 වලදීම under 13 C team එකට සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ grade 7 වලදී under 13 A team එක represent කරලා අපි all island champs වෙනවා. ඊට පස්සේ grade 8 වලදී under 13 A team එකේ මම vice captain කරලා මගේ team එක runners up වෙනවා all island. ඒ tournament එකේ මම runs 985ක් crash කරලා tournament එකේ best batsman වෙනවා. ඊට පස්සේ under 15 A team එක මම represent කරලා under 15 provincial represent කරනවා. ඊට පස්සේ මගේ last year එක under 15 මම ගහන්නේ under 17 ගහන්නේ. ඒ අවුරුද්දේ මම ටීම් එකේ open batsman විදියට ගිහිල්ලා runs 500ක් ගහනවා. 102.51යි. ඊට පස්සේ under 15 ඒ අවුරුද්දෙම district captain කරා. ඊට පස්සේ ඒ අවුරුද්දේ mini battle එක ගැහුවා මම ස්කෝරර්ස් 11 ටීම් එක mini battle අපි outright win එකක් ලබා ගත්තා. ඊට පස්සේ grade 9 වලදී මම big match ගැහුවා. ඊට පස්සේ මම under 17 second year එකේ vice captain කරා. under 17 last year එක ගැහුවේ නැහැ corona නිසා tournament එක තිබ්බේ නැහැ. ඊට පස්සේ මම O level වලින් පස්සේ කොළඹ නාලන්ද විද්‍යාලයට ඇවිල්ලා ඒ first 11 grade ගහනවා. ඊට පස්සේ under 19 season එකේ පස්වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙලා මම provincial team එක select වෙනවා. මට නාලන්දට ආරාධනා කරේ ශානුක දිසානායක සර්. මම ඊට පස්සේ නාලන්දට ඇවිල්ලා first 11 cricket ගහලා ඒ tournament එකේ පස්වෙනියට ලංකාවේ වැඩිම ලකුණු ලබා ගත්තා. ඊට පස්සේ under 19 provincial team එක represent කරා. team එකේ coach උනේ චමිල ගමගේ සර්. මගේ නාලන්දේ first year එකේදී captain කරේ රවින්දි සිල්වා. coach කරේ ප්‍රසන්න දහනායක සර්. ඊට පස්සේ second year එකේ මම හතරවෙනියට වැඩිම ලකුණු ලාභියා වෙන tournament එකේ ඒ අවුරුද්දේ captain දිනෙත් සමරවීර. coach කරේ ප්‍රසන්න සර්ම. මගේ first නාලන්දට ඇවිල්ලා first year එකේ මම runs 350ක් crash කරනවා 52යි 101යි. දෙවැනි අවුරුද්දේ runs 250ක් crash කරනවා 101යි 52යි. 2020-21 season එකේ මම පස්වෙනිට වැඩිම ලකුණු ලාභියා වෙනවා. runs 350ක් ගැහුවා matches 7කට. ඒ අවුරුද්දේ අපි quarter final වෙනකන් ඇවිල්ලා royal අවසනාවන්ත විදියට පරදිනා මැච් එක. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ රවින්දි සිල්වා. 2021-22 අවුරුද්දේ දිනෙත් සමරවීර කැප්ටන් කළා. ඒ අවුරුද්දෙත් අපි ක්වාටර් ෆයිනල් වෙනකන් එනවා. ඒ අවුරුද්දේ මම ලංකාවේ 4 වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙනවා. මගේ පළවෙනි බිග් මැච් එක 2018 දී මම සෙල්ලම් කරේ. මම එතකොට මොරටු Prince of Wales College එකේ හිටියේ.
ඒ අවුරුද්දේ කැප්ටන් කරේ සවින්දු පීරිස් අයියා, කෝච් කරේ කල්ප ෆර්නෑන්ඩෝ සර්, ඇසිස්ටන්ට් කෝච් හිටියේ අසේල සර්. ඒ අවුරුද්දේ මම බිග් මැච් එක විතරයි ගහුවේ, වන් ඩේ එක ගැහුවේ නැහැ. වන් ඩේ බිග් මැච් එක නෝඩි ෆස්ට් ඉනින් වින් අපි 2019 අවුරුද්දේ අපි නෝඩි ගියා මැච් එක. ඊට පස්සේ 2020 2021 අවුරුද්දේ මම ෆස්ට් 11 සීසන් ගැහුවා. ඒ වුණාට බිග් මැචස් තිබ්බේ නැහැ කොරෝනා නිසා. 2021 අවුරුද්දේ මම නාලන්දයට ආවා. ඊපස්සේ 2022 අවුරුද්දේ මම නාලන්දේ පළවෙනි බිග් මැච් එක ගැහුවා. ඒ අවුරුද්දේ අපි බිග් මැච් එක දින්න අවුරුදු 69කට පස්සේ බිග් මැච් එකේ මැච් විකට් 6ක් අරන් මම බෙස්ට් බෝලර් වෙනවා. මම ඉස්කෝල දෙකේ අවුරුදු 5ක් ෆස්ට් 11 ක්‍රීඩා කරා. බිග් මැච් 3යි ගහන්න හම්බුනේ. ඒකෙන් අමතක නොවන සිද්ධියක් තමයි අපි 2019 අවුරුදු 4කට පස්සේ වන් ඩේ එකක් දින්නා. ඒ වගේම 2022 අවුරුදු 69කට පස්සේ බිග් මැච් එක දින්නා. ඒ නාලන්ද විද්‍යාලයේදී. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ දිනෙත් සමරවීර. මම මැච් එකේ බෙස්ට් බෝලර් වුණා. ඒක තමයි අමතක නොවන සිද්ධිය. මම 2021 සීසන් එකේ පස්වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙලා තමයි ප්‍රොවින්ෂල් ටීම් එකට මට කතා කරනවා. ඊට පස්සේ ඒ ටීම් එකේ මගේ හෙඩ් කෝච් හිටියේ චමිල ගමගේ සර්, කැප්ටන් කරේ දුනිත් වෙල්ලාලගේ, වයිස් කැප්ටන් හිටියේ රවින් ඩි සිල්වා. ඒ ටූර්නමන්ට් එකේ හොඳට පර්ෆෝම් කළා. මම අන්ඩර් 19 නැෂනල් ට්‍රයල්ස් වලට කතා කරනවා. එතන මැච් 3ක් තිබ්බා අපිට. මම ඒකෙත් හොඳට පර්ෆෝම් කරාම අන්ඩර් 19 නැෂනල් ස්ක්වොඩ් එකට පික් වෙනවා බංග්ලාදේශ් ටුර් එකේ. අපේ ටීම් එකේ මැනේජර් හිටියේ මහින් දහලංගොඩ සර් කෝල් කළා මට කිව්වා අන්ඩර් 19 ටීම් එකට පික් වෙලා තියෙනවා, කන්ග්‍රැචුලේෂන්ස් එහෙම කියලා. එතකොට ගොඩක් ලොකු සතුටක් දැනුණා. ටුර් එකේ පළවෙනි මැචස් දෙක මට සෙල්ලම් කරන්න හම්බුන්නේ නැහැ. තුන්වෙනි වන් ඩේ එකේ ඉඳන් තමයි මම ගැහුවේ. මගේ පළවෙනි වන් ඩේ එකේ මම විකට් 3ක් ගන්නවා. ඊපස්සේ හතරවෙනි වන් ඩේ එකයි පස්වෙනි වන් ඩේ එකයි මම ගහනවා. ඒකෙත් හතරවෙනි වන් ඩේ එකේ එක විකට් එකයි පස්වෙනි වන් ඩේ එකෙත් එක විකට් දෙකක් අරන් අපි 5-0 බංග්ලාදේශීස් එක දිනනවා. ඊට පස්සේ අපිට තිබ්බා ඉංග්ලන්ඩ් ටුර් එකක්. ඉංග්ලන්ඩ් ටුර් එකේ මම පළවෙනි මැච් සෙල්ලම් කරා. ඒකේ විකට් නැහැ. ඊට පස්සේ මම ටීම් එකෙන් ඩ්‍රොප් වෙලා ආයි පස්වෙනි වන් ඩේ එකට තමයි ආයි ටීම් එකට එන්නේ. ඒ මැච් එකේ විකට් 4ක් ගන්නවා මම. අපි ඒ සීරීස් එකක් දිනනවා 3-2 විදියට. ඊට පස්සේ අපිට තිබ්බේ ඒෂියා කප් එක. ඒෂියා කප් එකේ මම මැචස් සෙල්ලම් කරේ නැහැ. ඒෂියා කප් එක තිබ්බේ ඩුබායි වල. අපි ඒකේ ෆයිනල් ඇවිල්ලා ඉන්දියාවට පරදිනවා. අපි ටූර්නමන්ටේ රනර්ස් අප් විදියට ටූර්නමන්ටේ රනර්ස් අප් වෙනවා. ඊට පස්සේ වෙස්ට් ඉන්ඩීස් වල අපිට වර්ල්ඩ් කප් එක තිබ්බා. වර්ල්ඩ් කප් එකේ ෆස්ට් රවුන්ඩ් මැචස් මම ගැහුවේ නැහැ. ඊට පස්සේ කෙලිම ක්වාටර් ෆයිනල් එක තමයි මට හම්බුනේ. ඊට පස්සේ අපිට තිබ්බේ වර්ල්ඩ් කප් එක වෙස්ට් ඉන්ඩීස් වල තිබ්බේ. ටීම් එකේ කැප්ටන් හිටියේ දුනිත් වෙල්ලාලගේ, වයිස් කැප්ටන් රවින් ඩි සිල්වා. මට පළවෙනි මැචස් 3 ගහන්න හම්බුන්නේ නැහැ. ඒ තුනම අපි දින්නා වෙස්ට් ඉන්ඩීස්ට, ස්කොට්ලන්ඩ්ටයි ඕස්ට්‍රේලියාටයි. ක්වාටර් ෆයිනල් එකේ තමයි මට හම්බුනේ පළවෙනි මැච් එක වර්ල්ඩ් කප් එකේ. ක්වාටර් ෆයිනල් එකේ මම විකට් 5ක් ගන්නවා ලකුණු 10ට. මම හිතන්නේ ඒක රෙකෝඩ් එකක්. 4+ විකට් අරන් අඩුම රන්ස් කන්සීඩ් කරලා තියෙන්නේ මම. ඒ මැච් එක ඒත් අපි පරදිනවා ලකුණු 130ක් වගේ ඒගොල්ලන් ගහන්නේ. අපි බැට් කරද්දී රන් අවුට් 4ක් ආසනාවන්ත විදියට ගිහින් අපි මැච් එක පරදිනවා. ඊට පස්සේ 5th place වලට තව මැච් දෙකක් තිබ්බා. පාකිස්තාන් එක්කයි සවුත් ඇෆ්‍රිකා එක්කයි. අපි සවුත් ඇෆ්‍රිකා එක්ක දිනලා ඊට පස්සේ පාකිස්තාන් මැච් එක පරදිනවා. පාකිස්තාන් මැච් එකේ මම ලකුණු 56ක් not out ගහනවා. අපි වර්ල්ඩ් කප් එකේදී 6th place වෙලා
ටූර්නමන්ට් එකෙන් ලිමිනේට් වෙනවා. මගේ ටීම් එකේ හෙඩ් කෝච් විදියට හිටියේ අවිෂ්ක ගුණවර්ධන සර්, ෆාස්ට් බෝලින් කෝච් හිටියේ චමිල ගමගේ සර්, ස්පින් කෝච් සචිත් පතිරණ සර්, ෆීල්ඩින් කෝච් විදියට හිටියේ උපුල් චන්දන සර්. ඒ වගේම අපිත් එක්ක වර්ල්ඩ් කප් එකට ආවා මහේල සර් ගෙනුත් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඉංග්ලන්ඩ් ටුවර් එකේදී මගේ හෙඩ් කෝච් හිටියේ ජෙහන් මුබාරක් සර්, බෝලින් කෝච් හිටියේ චමිල ගමගේ සර්, ෆීල්ඩින් කෝච් හිටියේ ගාන් විජේකෝන් සර්. මට මුලින්ම බ්ලූම්ෆීල් ක්ලබ් එකෙන් තමයි කතා කරන්නේ අන්ඩර් 23 සීසන් එකට. චාමර සිල්වා සර් තමයි කතා කරේ. මම ඒ අවුරුද්දේ අන්ඩර් 23 සීසන් එක ගහලා ඊට පස්සේ ප්‍රීමියර් T20 ඩෙබියු කරා. මැචස් ඔක්කොම ගහන්න හම්බුන්නේ නැහැ ස්කූල් සීසන් එකත් එක්ක ක්ලෑෂ් වුණ නිසා. ඊට පස්සේ අවුරුද්දේ මට ශානුක සර් කතා කරා කෝල්ස් ක්‍රීඩා සමාජයට. ඒ අවුරුද්දේ මම අන්ඩර් 23 ප්‍රීමියර් දෙකම ගැහුවා. T20 ටූර්නමන්ට් එකේ අකිල ධනංජය අයියා කැප්ටන් කරේ. අපි රනර්ස් අප් වුණා ඒ ටූර්නමන්ට් එකේ. වන් ඩේස් මැචස් දෙකයි ගහන්න හම්බුනේ මට. පළවෙනි මැච් එකේ මම කඩලු 4ක් ලබා ගන්නවා SSC ක්‍රීඩා සමාජයට එරෙහිව. වෙනසක් තියෙනවා ක්ලබ් ක්‍රිකට් එකේ ස්කූල් ක්‍රිකට් එකේ. එක්ස්පීරියන්ස් වලට ඇත්තම එක්ස්පීරියන්ස් පැත්තෙන් ගත්තොත් අපි එක්ස්පීරියන්ස් හොඳ එක්ස්පීරියන්ස් එකක් ලැබෙනවා. අතන ඉන්ටර්නැෂනල් ක්‍රිකටර්ස්ලත් එක්ක ගහන්නේ ක්ලබ් ක්‍රිකට් එකේදී ඒ එක්ස්පීරියන්ස් අපිට යූස් කරන්න පුළුවන් ස්කූල් ලෙවල් එකේදී. ඒක ලොකු ඇඩ්වාන්ටේජ් එකක් වෙනවා මගේ ස්කූල් ලයිෆ් එක සක්සස් කරගන්න. ඇත්තටම දැන් ඉන්න තත්ත්වය ගැන මම සතුටුයි. ඒත් තව දුර යන්න තියෙනවා. ශ්‍රී ලංකා ඉමර්ජින් ශ්‍රී ලංකා ඒ කොමාරි රිප්‍රසන්ට් කරලා නැෂනල් ටීම් එකේ පර්මනන්ට් ප්ලේයර් කෙනෙක් වෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ වෙනුවෙන් තව මහන්සි වෙන්න ඕනේ. ඒ විදිහට වැඩ කරනවා මම ඉස්සරහට. Hall of Fame Dwayne Johnson, එහෙම කවුරුද? King Arthur, RCB, Jaffna, Noodles, Rampa, සුමංගල හාමුදුරුවෝ, ගණ විද්‍යා, රන්පුල් රොයල්ස්, one day වැඩිම විකට්. iOS, WhatsApp, Instagram, mobile game, Netflix, YouTube, AB, Sam Curran, IPL, 300 runs, English, T-shirt, price, short. මුලින්ම මතක් කරන්න ඕනේ මගේ ගෙදර අයව, අම්මයි තාත්තයි අයියවයි අක්කවයි. ඒ වගේම මගේ පළවෙනි කෝච් ශ්‍රියාන් චමින්ද සර්, ඊට පස්සේ කල්ප ෆර්නෑන්ඩු සර්, නාමල් සර්, කුෂාන් සර්, ඒ වගේම අනිත් හිටිය ඇසිස්ටන්ට් කෝච්ලා ස්කූල් ලෙවල් එකේ, ඒ වගේම ශානුක සර්, චමිල සර් මගේ අන්ඩර් 19 ෆාස්ට් බෝලින් කෝච්, ඒ වගේම අවිෂ්ක ගුණවර්ධන සර් අන්ඩර් 19 හෙඩ් කෝච්, රිහාන් මුබාරක් සර්, ඊපස්සේ ෆීල්ඩින් කෝචස්ලා හිටියා උපුල් චන්දන සර්, ඒ වගේම ගයන් විජේකෝන් සර්, සචිත් සර් අන්ඩර් 19 සෙටප් එකේ හිටියා. ඒ සර්ලා ඔක්කොගෙම මම ගොඩක් දේවල් ඉගෙන ගත්තා. ඊට පස්සේ ක්ලබ් එකේ මට ෆාස්ට් බෝලින් කෝච් කරා කුලේ සර්, නුවන් කුලසේකර සර්. අනිත් තැන් කරන්න ඕනේ හිටපු MICලා, ප්‍රින්සිපල් සර්ලා, POGලා හැම සර් කෙනෙක්ටම මට වචනකින් හරි උදව් කරපු හැම සර් කෙනෙක්ටම මම ස්තුතිවන්ත වෙනවා. කාගේ හරි නමක් කියන්න අමතකුණා නම් ඒක සමාවිල්ලනවා.
මම ක්‍රිකට් පටන් ගත්තේ චන්ද්‍රසේකර මහාවිද්‍යාලයේ හොරේතුඩුවේ. මම ග්‍රේඩ් 4 වලදී තමයි ක්‍රිකට් වලට ගියේ. ග්‍රේඩ් 4 වලදී ආවා කියන්නේ ඒ කාලේ under 13 ගහන අයියලා වගේක් ඇවිල්ලා අපේ ග්‍රේඩ් 4 වලදී නම් ගත්තා. ඊට පස්සේ මම ඒකට නම දුන්නා. ඊට පස්සේ තමයි ගෙදරට කියන බය හිතුණා ඒ අයියා ක්‍රිකට් නැවැත්තුවා. කියන්නේ ක්‍රිකට් ගහලා එයා ඉගෙන ගන්න එක පොඩ්ඩක් අඩු වෙච්ච හින්දා එයාගේ ක්‍රිකට් නැවැත්තුවා. ඊට පස්සේ මමත් පොඩ්ඩක් බය හිතුණා තාත්තට කියන්න. ඊට පස්සේ මටත් යන්න දුන්නා. ඊට පස්සේ මම ග්‍රේඩ් 4 වලදී මාව ටීම් එකට තෝරගත්තා. මම ඒ කාලේ දැම්මේ චයිනමන්. මගේ ෆස්ට් කෝච් එතකොට හිටියේ අජිත් පෙතන්ගොඩ සර්. එයාත් එක්ක පළවෙනි අවුරුද්ද ගැහුවා චයින. ඒතර මම චයිනමන් දැම්මේ ලෙෆ්ට් ආර්ම් ස්පිනර් නෙමෙයි. මම චයිනමන් දැම්මේ ඒ අවුරුද්ද. ඊට පස්සේ මම විකට් 15ක් විතර දැම්මා මැච් 8කට විතර ග්‍රේඩ් 4 වලදී. ඊට පස්සේ මම ග්‍රේඩ් 5 ලාස්ට් ඉයර් වෙද්දී මම ලෙෆ්ට් ආර්ම් ස්පින්නර් මාරු වුණා. ඒක මාරු කරේ අසංක ඉන්ද්‍රජිත් සර්. මම ඊට පස්සේ ඒ අවුරුද්දේ රන්ස් 300 ගානකුයි විකට් 30 ගානකුයි දැම්මා. ඊළඟ අවුරුද්දේ يعني ග්‍රේඩ් 7 වලදීත් විකට් 40 ගානයි රන්ස් 400 ගානයි ගෙවුවා. ඊට පස්සේ මට සෙන් පීරස් එකෙන් ඇරයුමක් ලැබෙනවා ක්‍රිකට් වලට එන්න. ඊට පස්සේ මම සෙන් පීරස් එකට යනවා ග්‍රේඩ් 7 වලදී. මට ග්‍රේඩ් 7 වලදී ලාස්ට් ඉයර් අන්ඩර් 13 ගහන්න බැරි වුණා. මට ග්‍රේඩ් 8 වලදී කලින් ඉස්කෝලේ ඉඳලා ලෙටර් එක හම්බුන්නේ නැහැ ක්‍රිකට් ගහන්න එකද මට ඒ අවුරුද්ද ගහන්න හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මම 15 ෆස්ට් ඉයර් නම් සෙන් පීරස් එකේ ටීම් ඩිවිෂන් 1 ඒ ටීම් කියලා ගන්න ඒ ටීම් එක ගැහුවා. එතකොට මම ඒ අවුරුද්දේ විකට් 20යි රන්ස් වැදුන්නේ. එතකොට ඊට පස්සේ 15 සෙකන්ඩ් ඉයර් මට වයිස් කැප්ටන් නම් වෙනවා සෙන් පීරස් එකේ. මම ඒ අවුරුද්දේ රන්ස් 375යි කඩලු 42ක් ලබා ගන්නවා. ඊට පස්සේ මම එහෙම ඒ සීසන් එකත් එක්කම මම 19 මට ඩෙබියු කරන්න හම්බ වෙනවා ෆස්ට් 11. ඊට පස්සේ ඒ අවුරුද්දෙත් මම මැච් 8ක් ගැහුවා. මාරු වෙවි ගැහුවේ මම. මැච් 8ක් ගාලා ඒ අවුරුද්දෙත් බිග් මැච් එකක් ගැහුවා. ඊට පස්සේ 17 ෆස්ට් ඉයර් ගැහුවා. ඒකෙත් කඩලු 20 ගානයි. සෙකන්ඩ් ඉයර් ගහන්න හම්බුන්නේ නැහැ කොවිඩ් තත්ත්වෙත් එක්ක. ඊට පස්සේ මම 19 එකේ අවුරුදු ඉස්කෝලේ අවුරුදු 4ක් ගැහුවා ෆස්ට් 11. මං කලර්සුත් තියෙනවා මට. මම පීටර්ස් කැප්ටන් කරා ලාස්ට් ඉයර්. මගේ කෝච් කරේ රොජර් සර් කෝච් කරා. මාව පීටර්ස් එකට ගත්තේ මලින්ද සර්යි සම්පත් සර්. මම 19 කැප්ටන් කරා ලාස්ට් ඉයර් කැප්ටන් කරා. අයිබෝන් ඔබ නැවතත් පිළිගන්නවා SSC ක්‍රීඩාංගණයට LDH පීරිස් අනුස්මරණ කුසලාන ක්‍රිකට් තරගය සඳහා රාජකීය විද්‍යාලයත් ආනන්ද විද්‍යාලයත් සූදානම් අද SSC පිටියේ තරග වදින්නට. විනිසුරුවන් තනතිරුව පරීක්ෂා කිරීමට නියමිතව තිබුණා. අප ඔබට කිව්වා සුළු මොහොතකින් නැවතත් පැමිණෙන බව. ඉතින් විනිසුරුවන් තීරණය කළා තරගය ආරම්භ කිරීමට තවත් මිනිත්තු 30කින් පමණ. ඒ කියන්නේ 10:30 පමණ වෙද්දී අපි සූදානම් ඔබට සජීව දර්ශන රැගෙන එන්නත්. ක්‍රීඩාංගණය මේ වන විට තත්ත්වය යහපත් අතට හැරමින් තිබෙනවා. නමුත් යම් කිසි ආකාරයකින් වලාකුළු නැවතත් එක් රැසෙමින් තිබුණත් අපට තරගය ආරම්භ කරන්නට පුළුවන් වේවි. මලින්ද ආයිබෝවන්. ආයිබෝවන් අසංක. මේ ඔබ දකින්නේ අතීත තරග දත්තයන් රාජකීයයන් තරග 15ක ජයග්‍රහණයන් අත්කර ගනිද්දී ආනන්දියන් අනිත් අතින් තරග 4ක ජයග්‍රහණයන් වාර්තා කර ගැනීමට සමත්කම් දක්වා තිබෙනවා. තරග 77ක් පවත්වා අවසන්. මේ 78 වන සටනයි පවත්වන්නට සියල්ල කටයුතු සූදානමින් කරමින් පවතින්නේ. අසංක ඉතින් කියන්න. අපි බලමු අවසන් තරග වාරය කොහොමද වුන් ක්‍රීඩා කරලා තියෙන්නේ කියලා. මේ කණ්ඩායම් දෙක ඔවුන් කණ්ඩායම් දෙක ටිකක් සම කණ්ඩායම් දෙකක් මලින්ද. රාජකීය විද්‍යාලය අවසන් වසරේ LDH පීරිස් තරගයේදී ඉතාම හොඳින් පිතිකරණය යෙදුණා. උන්ට පිතිකරුවන් රැසක් හිටියා. ශ්‍රී ලංකා ජාතික කණ්ඩායමත් නියෝජනය කරපු 19 15 ජාතික කණ්ඩායම. සදීෂ් රාජපක්ෂ 166ක් වාර්තා කරා. ඒ වගේම දසිස් මංචනායක මේ වසරේ නායකයා ඔහුත් ක්‍රීඩා කොට තිබෙනවා මේ තරගයේ. ලකුණු 404ක් වුන් ලබා ගත්තා. ඒ වගේම ආනන්ද විද්‍යාලයේ පිළිතුරින්ම වශයෙන් ලකුණු 332ක් වාර්තා කොට තිබෙනවා. නෙත්ම කරුණාරත්න ලකුණු 69ක්. ඒ වගේම පසින්දු කිරියල්ල ලකුණු 54ක්. ඉතින්
හොඳ තරගයක් අපට අදත් නරඹන්නට පුළුවන් වෙයි. විශේෂයෙන්ම SSC පිටිය පිටිකරුවන්ට ලබා දෙන වාසියත් එක්ක මේ ලකුණු අනිවාර්යයෙන්ම මේ තනතිරුව තුල ඇති. ඉතින් අපි බලමු පිටිකරුවන් කොහොමද මේ අභියෝගය බාරගන්නේ කියලා. තරගයට පෙර අප තනතිරු වාර්තාව රැගෙනීමට සූදානම් ගාමිණී පෙරේරා ඉන්නවා ක්‍රීඩාංගණයේ මත. අපි අවස්ථාව ලබා දෙමු ගාමිණී පෙරේරාට. As it turned out to be, it's a gorgeous morning here at SSC. Some of us think simply because of the heavy overnight rain that we received. But by Mahesh Bopage, they are a very professional outfit. They know their onions. They've got it in no time. It's looking in immaculate condition as of now. Out heavier side, fielders will have an equal shot chasing the still enough value though. Slight breeze coming from from tennis. So the bowlers bowling from this end will have the wind behind their back. 10 by 22 strip. Let's have a look. See this color dark. That is because of the moisture on top of the surface. Covers would have been from late afternoon yesterday. So that is why a lot of moisture on top of the surface. Even cover of grass, there's tinge of green on it. Used for the St. Thomas's and St. Joseph's game just a 48 hours. So what is the outlook? I'll tell you what, there'll be enough first hour also. So whoever is going to have to bat, we'll have to see that spinners will be able to take some bite off the surface simply because of the surface. As it gets drier, it will be hard work that we are expecting in the afternoon. I'll say that whoever is going to call will be tilting towards bowling first. තනතිරු වාර්තාවේදී ගාමිණී පෙරේරා සඳහන් කරනවා කාසියවාසී ජයග්‍රහණය කළොත් යම් නායකයෙක් ඔහු පන්දු යැවීම බාරගනී කියලා. මොකද තනතිරුවේ තෙත සහිත ස්වභාවයක් තිබුණා. අප දුටුවා විනිසුරුවන් යම් මොහොතකුත් ගත්තා තරගය ආරම්භ කිරීමට පෙර තීරණයක් ගන්නට. ඒ වගේම නමුත් ඉන්පස්සේ අපි දුටුවා ආවරණ ඉවත් කරලා සෑහෙන වෙලාවක් හිරු රශ්මියට නිරාවරණය වී තිබුණා තනතිරුව. මේ බලන්න මේ තමයි අද දිනේ භාවිතා වන තනතිරුව. යම් කිසි තෙතමනයක් තිබෙන බව පෙනෙනවා. සාමාන්‍යයෙන් SSC ක්‍රීඩාංගණයේ තනතිරුව තනකොළත් එක්ක ටිකක් කෙලින් පන්දු එන තනතිරුවක්. නමුත් උදෑසන භාගයේ ඉතාම හොඳයි වේග පන්දු යවන්නන්ට. විශේෂයෙන් අද තෙතමනයක් තිබෙන නිසා එය භාවිතා කරන්නට මේ වේග පන්දු යවන්නන් කෙතරම් හොඳින් සමත් වේද කියන දේ තමයි ප්‍රශ්නය. හොඳයි අපි මින් පසුව සූදානම් කාසියවාසී වර්ගා බලන්න. අපි ඉක්මනින්ම යමු හරිත පෙරේරා ඉන්නවා තනතිරුව මත. We are ready for the toss out here in the middle. We've got officiating Eric Kannangara and Chaminda. The royal captain has the coin. Nethma Samarveera, the Ananda skipper, will call. නැත්ම ඔබ කාසියවාසී දිනාගත්තා. මොකද කරන්නේ? බෝල් විශේෂ හේතුවක් තියෙනවද? ලකුණු 170ක් අඩු ලකුණු සංඛ්‍යාව ලියලා හොඳ තරගයක් ලබා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේ ඉතාමත් වැදගත් තරගයක්. මොකද ඔබගේ මහා තරගයත් මෙහි පැවැත්වෙනවා සතියක් ඇතුළත. මේ තනතිල්ල පිළිබඳව ඔබ දක්වගේ ආකාරයද? තනතිල්ල පොඩ්ඩක් ඩ්‍රයි වගේ තියෙන්නේ. ඒකින්ද අඩු ලකුණු සංඛ්‍යාවල් ලබා දීලා මහා තරගයට හොඳ සූදානමක් දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මානසික තත්වයකින් ශාරීරික යෝග්‍යතා තත්වයකින් කටයුතු කරනවද? මානසික තත්වයකින් කණ්ඩායම මේවම තියෙනවා. අපි සුබ පතනවා හොඳ තරගයක් බලාපොරොත්තු වෙනවා. Thank you. That is you've lost the toss. Is that a major concern? No, I think it's a toss to lose. Also we were going to bowl first. Unfortunately we lost toss. We are going to bat. How is the team composition? We have 4 fast bowlers and 2 spinners with including myself. That's it. From that, looking at this track,
what do you think is a good total for you to be competitive? We are planning to get 250 plus score. Comparatively, you have been one of the players who will be looked at when the big game comes. How important is this game for you? This is a very important game because actually we are playing the big match here. We are planning to done it cleanly. Good luck. Enjoy. Thank you. So the story from the middle is that Ananda won the toss and they will be bowling. හොඳයි කාසිවාසී ජයග්‍රහණය කළ ආනන්ද විද්‍යාලයේ නායක නෙත්ම සමරවීර අපි බලමු රාජකීය විද්‍යාලයේ කණ්ඩායම මොන වගේද අද දිනේ ක්‍රීඩා කරන්න කියලා ඔවින ඒ වගේම රෙහාන් උවින්දු ගිසාන් දසිස් නායකයා වශයෙන් අනුෂ් සන්විදු නෙත්වින් රානුක බුලාන් ඩෑන් ක්‍රීඩා කරනවා රාජකීය විද්‍යාලය වෙනුවෙන් ආනන්ද විද්‍යාලයේ තීරණ කළේ පළමුවෙන් පන්දු යැවීම බාර ගන්නට රාජකීය විද්‍යාලය තමයි අද ප්‍රතිකරණය දෙන්නේ මුලින්ම අපි බලමු ආනන්ද විද්‍යාලයේ ක්‍රීඩකයන් මොන වගේද කියලා විදුන විජය බණ්ඩාර අශින්ස නයිනායක විලාශ් කරුණාරත්න ඉරුත් කිම්ෂාන් කිත්ම සිත්මල් දිනද අත්තලගේ මලේෂ පෙරේරා ආයේෂ් ශෂිමාල් ඉසුරු ආයේෂ් නෙත්ම සමරවීර නායකයා ඒ වගේම යහන් ගුණසිංහ ක්‍රීඩා කරනවා අද දිනේදී හොඳයි රාජකීය විද්‍යාලයේ ඉනිම වෙනුවෙන් ප්‍රතිකරුවන් සෝදානම් තනතිරුව මත ආනන්ද විද්‍යාලය පන්දු යවන්නන් සූදානම් පන්දු යවීමට තරගය ආරම්භ වෙන්නේ 78 වෙනි LDH පීරිස් අනුස්මරණ කුසලාන තරගය. පළමු පන්දුවෙම නිපන්දුවක් වශයෙන් සංඥා කරනවා ප්‍රධාන විනිසුරුවරයා. ඊටමත් අවශ්‍ය වූ ආරම්භය නෙවෙයි පන්දු වේග පන්දු යවන්න ලබා ගන්නේ. නායක නෙත්ම පන්දු යවන්නේ ඔහු කියනවා මේ පාදේ ලිස්සා යනවා කියලා තනතිරුව මත. ඉතින් සමිදු සේනරත්නාරච්චි සමිදු සේනරත්නාරච්චි රාජකීය විද්‍යාලයේ ආරම්භක ප්‍රතිකරු වමත් ප්‍රතිකරුවා තාමත් වයස අවුරුදු 18යි. තාමත් නීති අනුකූල පන්දුවකට මුහුණ දෙන්නට අවස්ථාව ලැබුණේ නැහැ මේ තරගය තුල. පිටින්ට පිටින් යවන පන්දුව හානියක් නැහැ. සංවිදු සේනාරත්චි කඩුළු රැකීමේ කාර්යය නියැලෙනවා රාජකීය විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් ආරම්භිකකරු වශයෙන් කටයුතු කරනවා. මේ තමයි නෙත්ම සමරවීර කණ්ඩායමේ නායකයා. ආරම්භක පන්දු යන වශයෙන් කටයුතු කරනවා. තරග 11යි පන්දු ආරස්සු දෙකක් ක්‍රියාත්මක කොට තරග කඩුළු 7ක් විදවටා තිබෙනවා. හොඳම පන්දයම ලකුණු 15කට කඩුළු 3ක්. මීලක පන්දුව කෙටි පන්දුවක් එවර ඉදිරි පාදයේ ආරක්ෂක සහිත පාරක් එල්ල කරනවා. ලකුණකට අවසරයක් නැහැ. යම් කිසි දෝලනයක් තිබෙනවා පිතිකරු තුලට. ඉතින් මම දන්නේ නැහැ ඒ රවුන්ඩ් දෙකකට අන්තෙන් පන්දු යවන්නේ ඔහු කියලා. ඔහුට පුළුවන් නෝ දෙකට අන්තෙන් පන්දුව පිතිකරු හරහා යන විදියට එල්ල කරලා ඒ දෝලනය පාවිච්චි කරන්න පිතිකරුට අභියෝගයක් කරන්න. රෙහාන් පීරිස් අනෙක් අන්තයේ සිටින්නේ රාජකීය විද්‍යාලය වෙනුවෙන් ලකුණු 150ක් නොදැවී වාර්තා කරගෙන තිබෙනවා. තවමත් වයස අවුරුදු 14ක පිතිකරුවෙක්. පළමු ලකුණ දිනේ වාර්තා කරනවා සම්විදු. එවර ඉක්මන් ලකුණක් ලබා ගත්තේ සංවිදු. ලකුණු ලබාගෙන ආරම්භ කරනවා රාජකීය විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන්. නෙත්ම සමරවීර අනුකම උපයෝගී කරගන්න දකින ආකාරයට රවුන්දු විකට ආකාරයට වමත් පිතිකරුවාට පා ඉන්න කෙලින් පන්දු යැවීමෙන් කඩුළු මොවා කිරීමේ වරදට හසු කර ගැනීමේ ආකාරයක් තමයි මම නම් දකින්නේ. කඩුළු තුලට පන්දුව දෝලනය කිරීමේ ආකාරයකින් බලමු. දැන් දකුණු පිතිකරුවා තමයි රෙහාන් පන්දුවට පහර දීමට සූදානම්ින් සිටින්නේ. රෙහාන් පීරිස් රවුන්ඩ් එකට අන්තෙන් පන්දු යවද්දී පායින්න
පරයා යන පන්දුවක් වීමට තිබෙන හැකියාව වැඩි පන්දුව දෝලනය වෙද්දී. ඉතින් ඔහුට පුළුවන් නම් ඕවර් ද විකට් අන්තයෙන් පන්දු යවන්න වමත් පිටිකරුට. මම හිතන්නේ ලොකු අභියෝගයක් වෙනවා සවිඳුට. නෙත්ම සමරවීර විද්‍යාමාවතාන්තයෙන් පන්දුවේම ආරම්භ කර තිබෙන්නේ. මීලක පන්දුවාරය ක්‍රෑම කිරීම අරමනින් වන්නට පුළුවන්. මේ තවත් පන්දයපන්නෙක් පන්දයමට සැරසිමින් තිබෙනවා. එවර අලංකාර ඩ්‍රයිව් කිරීමක් කරනවා. කෙසේ වෙතත් ස්ථානගත කිරීමේ අඩුවක් තිබෙනවා. එවර හරියට කල්මැනීම සිදු කරන්න අවස්ථාව ලැබුණේ නැහැ. ඒ වගේම ස්ථානගතය සාර්ථක වුණේ නැහැ. නමුත් ඔහුගේ පිතිකරන ඉරියව් දකිද්දි හිතෙනවා ඔහුගේ ඇඟේ ක්‍රිකට් තිබෙනවා. ඊටාම දර්ශනීයයි ඉරියව්. ඉතින් එය වන්නට පුළුවන්. මේ වයසකදී අඩු වයසකදී ඔහු පළමු කණ්ඩායමට ක්‍රීඩා කරන්නේ රාජකීය විද්‍යාලය වෙනුවෙන්. පන්දුවනි දැල්ලේ යනවා. පළමු පන්දුවාරයේ නිමාව රාජකීය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 2යි කිසිවක නොදෙවි. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. බලමු දැන් මේ අන්තයෙන් කවුද පන්දුවේම සඳහා කැඳවන්නේ කියලා. යහන් ගුණසිංහ පළමු වෙනස්කම පළමු පන්දු යැවීමේ වෙනස්කම සිදු කරන්නේ. දකුණතින් වේග පන්දු යවන්නෙක්. පන්දු යැවීම ආරම්භ කරපු නෙත්ම සමරවීර පිතිකරුවෙකුත් වෙනවා. යහන් ගුණසිංහගේ ලකුණු දත්තයන් කඩුළු 9ක් දවාගෙන තිබෙනවා මේ තරඟ වාරය තුලදී. තරඟ 6කදී ඔහු දැන් වමත් පිතිකරුවාට ඕවර් විකට් ආකාරයෙන් තමයි පන්දුවේම සිදු කිරීමට නියමිතව තිබෙන්නේ. ඔහුත් පන්දුවේම ආරම්භ කරන්නේ නිපන්දුවක් සමගින්. ඔව් මොකක්ද මේ හේතුව? පන්දු යවන්න දෙදෙනාම නිපන්දු දෙකකින් තමයි පන්දු යැවීම ආරම්භ කරන්නේ. අර පෙර කියපු පාදයේ ලිස්සා යෑම තවමත් තිබෙනවද දන්නේ නැහැ තනතිරුව මත. පාදයේ කතරම් ලිස්සා ගියත් ඔබ ඔබගේ පළමු පන්දුව උවමනාවෙන් උනන්දුවෙන් ඔබේ පාද පියවර තැබීම ගණන් කරලා ඔබට යවන්න පුළුවන්. කිසිම පීඩනයක් නැති පන්දුවක් පළමු පන්දුව ඔබට ප්‍රතිවාදීන්ට පීඩනය එල්ල කරන්න පුළුවන් පන්දුවක්. අපි පෙර කියපු දෝලනය තවමත් තිබෙනවා තනතිරුව මත. නමුත් පතිතය තවමත් සාර්ථක කරගෙන නැහැ යහන් ගුණසිංහගේ පැත්තෙන්. ඔහු පන්දුව යවනවා කෙටි වැඩි. උදෑසන කාලයේ මේ තිබෙන වලාකුළු තත්ත්වයත් ඒ වගේම තනතිරුවේ තෙතමනයත් මේ කාලගුණික වාසිය හොඳින්ම යොදා ගන්නට පුළුවන් ඔහුට. විශේෂයෙන් SSC පිටියේ ඔබ උදෑසන පැය 2-3 කඩුළු ලබා ගත්තේ නැත්නම් ටිකෙන් ටික පිටිකරණයට පහසු වෙනවා මේ තරග පිටියේ ක්‍රීඩා කරන්න. ඉතින් ඔබට ලබා දිය හැකි උපරිමය ඔබ ලබා දිය යුතුයි නව පන්දුවෙන්. ඒ වගේම පළමු පැය කිහිපයේදී දිනේ ආරම්භයේදී ඒ වාර තරමක දෝලනයක් දක්වන තිබුණා එම පන්දුවේ. ඉතාමත් හොඳ පතිතයක් තිබුණා එම පන්දුවේ යහන්ගෙන්. එය තමයි සිදු කළ යුත්තේ. පිතිකරුගේ ඉදිරි පාදයට ඔහුව කැඳවිය යුතුයි මේ දෝලනයත් එක්ක. ඔබට අවස්ථාව ලැබෙනවා
පාවරණේ පන්දුව දවට ගන්න, කඩුල්ල මුවා කිරීමේ වරදකට ඔහු හසු කරගන්න. එහෙමත් නැත්නම් පන්දුව කෙලින් වුණොත් ඒකට තමයි ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් මේ යොදවලා තිබෙන්නේ කඩුළු රකින්නාට අනෙක් අන්තයෙන්. ඉතින් එහි වාසිය ලබා ගන්නට නම් ඔබේ පතිත ඊටම වැදගත් උදෑසන සැසියේදී. ඒ වර පිත්තේ ඇතුළත අග්‍රයේ දැවටෙන පන්දුව ෆයිනල් එක් කලාපයට නැදී යනවා. 1 ලකුණක් පහසුවෙන්ම ලබා ගන්නවා සමිඳුටයි. එම ලකුණු 4ක් දක්වා මුල් ලකුණු සංඛ්‍යාව ඉහළ යනවා රාජකීය විද්‍යාලයේ කණ්ඩායමේ. ඊයේ දිනේ දැඩි වර්ෂාපතනයක් තිබුණා මලින්ද. ඒ නිසා තමයි SSC පිටිය ආවරණය කර තිබුණේ. තනතිරුවත් උදෑසන එක් වරම ආවරණය ඉවත් කරේ නැහැ. විනිසුරුවන් තරගය ආරම්භ කිරීමට යම් කිසි කාලයක් ගත්තා. ඉතින් ඒ තත්ත්වයන් සෙමෙන් පහව යමින් තිබෙනවා. එවර පන්දුව නිදැල්ල යාමට ඉඩ හරිනවා රෙහාන් පීරිස්. තවමත් ලකුණු ලබා ගැනීම ආරම්භ කර නැහැ. ඔහු දකුණක් පිතිකරුවා. පාසල් ක්‍රිකට් තරඟ වාරයේ මේ කණ්ඩෑම් දෙක සාමාන්‍යයෙන් අතීතයේදී තාම ප්‍රබල කණ්ඩෑම් දෙකක්. නමුත් මේ වෙනකොට තරම් ඔවුන්ගේ සුදුසු මට්ටමින් දස්කම් දක්වනවාද කියන ප්‍රශ්නය තිබෙනවා. අප දුටුවා ලකුණු දත්ත වාර්තාවලින්. හොඳ පන්දුවක් දෝලනය හොඳින් යොදාගත්තා. නමුත් පිතිකරු එතරම් කලබලයකින් තොරව ක්‍රීඩා කරමින් සිටින්නේ රෙහාන් පීරිස්. සතුටු එවැනි ඉවසීමක් තිබෙන පිතිකරුවන් විශේෂයෙන්ම අවුරුදු 14ක පිතිකරුවෙක් හැටියට කලබලයක් නැහැ. උදෑසන සැසිය ඔහු තේරුම්ගෙන තිබෙනවා පන්දුවේ දෝලනයක් තිබෙනවා. වෙලාව අරගෙන ඔහුට ක්‍රීඩා කරන්න පුළුවන් ආරම්භක පිතිකරුවා. ඉතින් ඔහුට පන්දු වාර කීපයක් පාවිච්චි කරන්න පුළුවන් ඔහුගේ ඇහැ හදාගන්න. ඒ වගේම අද දිනය තුල පන්දු වාර 93ක් ක්‍රීඩා කරන්නට නියමිතයි. ඉතින් ඕනෑතරම් කාලය තිබෙනවා. ඉතාමත් හොඳ පන්දුවක්. තරමක ඉපිලීමක් තිබුණා එම පන්දුවේ. හොඳ ආරම්භයක් ලබා ගත්තා යහන් එම පන්දුවාරය තුළ. දෙවන පන්දුවාරයේ නිමාව රාජකීය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 4යි කිසිවකු නොතුවි. ඔව් අපි කතා කළා මේ තරඟයේදී මේ කණ්ඩායම් දෙක ඉන්න රිද්මය එතරම් අපි බලාපොරොත්තු වෙන රිද්මය නොවේ කියලා. අපි නැවතත් බලමු මේ කණ්ඩායම් දෙක රාජකීය විද්‍යාලය වෙනුවෙන් නොබිනා බන්පොල, රෙහාන් පීරිස්, සුවිඳු වීරසේකර, ගීෂාන් පෙරේරා, දසිස් මංචනායක නායකයා, අනුෂ් පොළොන්නෝවිට, සන්විදු සෙනරත්තාරච්චි, නෙත්වින් ධර්මරත්න, රේණුක මල්ලවාරච්චි, බුලාන් වීරතුංග, ඩෑන් පොඩ්ඩිවෙල. ඉතින් මේ ක්‍රීඩකයන් අද දිනේ ක්‍රීඩා කරන්නේ මේ තරඟය වෙනුවෙන්. ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ගැනත් කිමු වලින්ද? ඔව් ආනන්ද විද්‍යාලයේ කණ්ඩායම ගත්තාම විදුන විජේ බණ්ඩාර, අශින්ස නායක එතමත් හොඳ දක්ෂ ප්‍රතිකරුවෙක්. පන්දුවාර ආරම්භ කරනවා. ඩ්‍රයිව් කිරීමක් කරනවා. ලකුණකට අවසරයක් නැහැ. සමිදු වම ප්‍රතිකරුවා ක්‍රීඩා කරන්නේ. නෙත්ම සම්බරවීර තවදුරටත් රවුන්දු විකට් ආකාරයෙන් පන්දු යෑම සිදු කරන්නේ. මේ වාර්ෂික තරඟයක් LDH පීරිස් අනුස්මරණ කුසලාන තරඟය 78 වෙනි වසරටයි මේ වර තරඟය පැවැත්වෙන්නේ. ඔව් හොඳ පන්දුවක්. නමුත් ෆයිනල් ලෙග් වෙත පන්දුව තල්ලු වෙද්දී එක් ලකුණක් ලබා ගැනීමේ අවස්ථාව සන්විදුට. තමයි පිටේ ප්‍රධාන විනිසුරුවරයෙක් නයිජ් චමින්ද කටයුතු කරනවා. ඒත් එක්කම අනෙකුත් විනිසුරුවරයා වශයෙන් කටයුතු කරනවා එරික් කන්නංගර.
මේ එරික් කන්නංගර ස්ක්වයර් එකෙහි කටයුතු කරනවා අනිකුත් වෙනසුරවරයා වශයෙන්. උදෑසන අවරශ්මියට උත්තේජනයක් ලබා දෙන අතිරේක ක්‍රීඩකයා. උඩ පන්දුවක් නමුත් එක් වර රැක ගන්නට අවස්ථාවක් නැහැ. ඔහුගේ දෑත් හරි තැන තිබුණේ නැහැ. කරන්නට දෙයක් නැහැ. රෙහාන් පීරිස් ඩ්‍රයිව් පහරකට තමයි උත්සාහ කරේ. ෆුල් පන්දුවක්. දෙවන ස්ලිප් ක්‍රීඩකයා ගේ අතටමයි ලැබුණේ. කෙසේ වෙතත් අතහැරී ගිය අවස්ථාව. හිත්ම සිත්මල් ඔහු තමයි මේ උඩ පන්දුව අත්හැරී රැකගත යුතුව තිබූ උඩ පන්දුවක්. ඔහු නැවතත් අවස්ථාව ගන්නට බලමු අපි අත්හැරුණු උඩ පන්දුව නරඹන්නට පුනරූපණයෙන්. ස්ලිප් ක්‍රීඩකෙක් හැටියට ඔබ අපි කියනවා ටිකක් පහතින් තමයි ඉන්නේ. සාමාන්‍යයෙන් පහතින් ඉන්න එක තමයි ඔබට පහසු. නමුත් මේ SSC ක්‍රීඩාංගණය වගේ ක්‍රීඩාංගණයකදී ඔබට වේගෙන් පන්දු ඔබ වෙතට එන්න පුළුවන්. වේග පන්දු යවන්න පන්දු යවද්දී. ඉතින් ඔබ අපි කියනවා fingers pointing upwards, ඇඟිලි උඩට දාලා අල්ලන උඩ පන්දු වෙනුවෙනුත් ඔබ සූදානම් විය යුතුයි. ස්ලිප් ක්‍රීඩකයන් පෙලක්ම ඉන්නවා. ඉතින් ඔවුන් තියලා තියෙන්නේ මේ උඩ පන්දු රැක ගන්න. එවරේ ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් එල්ල කරමින් පහසුවෙන්ම ලකුණු දෙකක් ලබා ගත්තා. තුන්වන පන්දුවාරයේ නිමාව ලකුණු 7යි කිසිවෙකු නොතුවි රාජකීය විද්‍යාලයේ කණ්ඩායම. ඉතාම හොඳ පන්දුවක්, හොඳ ඉලක්කයක්, හොඳ පතිතයක්. යහන් ගුණසිංහ පන්දු කිහිපයක් පමණයි ඔහුට ගත වුණේ. අදාළ පතිතය හඳුනගන්න මේ තනතිරුව මත පන්දු යවිය යුතු. අලංකාර දර්ශන papare.com සජීව විකාශයන් තුලින් ශ්‍රී ලංකාවේ විප්ලවයක් කරපු සජීව විකාශයන් විප්ලවයක් කරපු කණ්ඩායමක් papare.com කණ්ඩායම. ගුවනේ සිට ඔබට ලබා දෙන දර්ශන බලන්න කොළඹ අලංකාරය SSC ක්‍රීඩාංගණයට ඉහළින්. එවර ෆුල් කිරීම ස්ක්වාලේ කලාපය හරහා යදී යනවා. ලකුණු දෙකක් පහසුවෙන් මත් කර ගන්නවා සමිඳුටයිම ලකුණු දෙක. papare.com හරහා මේ ඔබ වෙත ගෙන එන මෙම සජීවී තරගයක් දැකීම ඩයලොග් TV නාලිකාංක 140 ඔස්සේ ඔබට සජීවීව නැරවීමේ අවස්ථාව උදා කර දී තිබෙනවා. ඉතාමත් ඕනෑකමින් යුතුව මතක් කර සිටිනවා. එවර පායින්ෙන් පිටතිනුයි පන්දු ඇදී යන්නේ. නිදැල්ලේ හරිනවා සමිදු.
ගිල්ම ජයසූරිය අනුස්මරණ කුසලානයේ පසුගියදා පැවැත්වුණා. ශාන්ත ජෝසප් විද්‍යාලයේ කණ්ඩායම සහ ශාන්ත තෝමස් විද්‍යාලයේ කණ්ඩායම අතර එම තරගයත් මෙම ක්‍රීඩාංගණයේදී පැවැත්වුණා. මෙම තනතිරමයි භාවිතයට තනතිරමයි ක්‍රීඩා කළේ. නැවත වරක් පෙර පන්දුව මෙන්ම පසු පායනට මෙපිටනු යදී ගියේ. ඔබ කියපු තරගයේදීත් උදෑසන සැසී අප දුටුවා වේග පන්දු යවන්නෙක් ඔහුගේ නම මට හරියට මතක නැහැ. ඔහු මතක් කරන්න මුදිත දිසානායක කඩලු 4ක් දවගත්තා පන්දුවර කිහිපයක් තුලදී. දැඩි අභියෝගයක් එල්ල කළා ප්‍රතිවාදී කණ්ඩායමට. ඉතින් උදෑසන සැසිය ඉතාම වැදගත් මේ SSC ක්‍රීඩාංගණයේදී. එවර පිටඉන්නට එපිටිං එල්ල කළ පන්දුව කට් පහරක් එල්ල කරනවා. බැක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් ලකුණු 4ක් ලැබෙනවා සවිදුට. ඒ තරගයේ පළමු 4 පහර එළිය වෙන්නේ ඔහුගේ පිත්තටයි එම ලකුණු 4. අලංකාර පහරක් කළ යුතුව තිබූ දේ සිදු කළා කියන්නට පුළුවන්. පන්දුවට ලබා දිය යුතුව තිබූ පහර එල්ල කළා. ඔහු ඊටම කැමැති බව පෙනෙනවා. පිටින්නට එපිටින් ලැබෙන පන්දුවලට විශේෂයෙන්ම මෙවැනි පන්දුවක් ලැබුණාම කිසිසේත්ම අත් නොහැරිය යුතුයි. නැවත වරක් පායින්නට මේ පිටින් පන්දු යොමු කරන්නේ. පන්දුවාර 4ක නිමාව රාජික විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 13යි කිසිවක නොදවි. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. ඔහු අපි කතා කළා එදා ශාන්ත ජෝසප් තෝමස් තරගය ගැන. එදා තරගයේ මුල් පැයභාගය ඇතුළත වේග පන්දු යවන්නන් තමයි තරගය ආක්‍රමණය කළේ. ඔහු අපි කතා බහ කරමු ගැන. ඉතාමත් කල් ලැබලීම තිබුණේ නෑම ඩ්‍රයිව් කිරීමේ. ඔව් රෙහාන්ගේ ඉරියව් ඉතාම අලංකාරයි, නරඹන්නට ප්‍රියයි. නමුත් තවමත් කල් මැනීම තරම් සාර්ථක වුණේ නැහැ. ඒ වගේම ඔබට පෙනෙනවා ඇති ස්ලිප් බැම්මක්. ස්ලිප් ක්‍රීඩකයන් සිව් දෙනෙක් ඒ වගේම ගලි ක්‍රීඩකෙක් සිටිනවා පන්දු රැකීමට යොදලා. උදෑසන සැසියේ උපරිම වාසිය ලබා ගන්නට උත්සාහ කරන්නේ නෙත්ම සමරවීර. නමුත් පෙර පන්දුවාරයේදී අප දුටුවා කිත්ම සිත්මල් උඩ පන්දුවක් අතහරිනවා. එය සිදු නොකළ යුතුයි. ෆුල් ටොස් පන්දුවක් එල්ල කළ යුතුව තිබුණා වේගවත් පහරක්. නමුත් තවමත් කල් මැනීම සාර්ථක නැහැ. එවරත් නිදැල්ලේ හරිනවා රෙහාන් පීරිස්. පන්දු 14කට මුහුණ දී ලකුණු 2ක් පමණයි තම ලබාගෙන තිබෙන්නේ. තමත් ඉවසලිවන්තව පන්දු තෝරා බේරාගෙන කඩුල්ල ආරක්ෂා කර ගැනීම තමයි ඔහුට ලැබී තිබෙන වගකීම. කාලය තිබෙන ඕනෑ තරම්. දිනයට පන්දුවාර 93ක් ලැබී තිබෙනවා. වර ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරන්නේ නෙත්ම සමරවීර.
පිට ඉන්නේ ගෑවින් පිත්තේ ගෑවී නොගෑවීමෙන් තමයි පන්දුව කඩුළු රකින්නා වෙත ඇදී ගියේ. ඉල්ලීමක් කළා. කෙසේ වෙතත් විනුසුරු නිහඬයි. බලමු පුනරූපණය. ඕනෙත්ම සමරවීරගේ පන්දුව ඉතාම හොඳ ඉලක්කයක්. නමුත් ඉල්ලීමේදී තනි වෙනට සිදු වුණා කඩුළු රකින්නට. ඔහු තමයි ඉල්ලීම කළපු එකම ක්‍රීඩකයා. ස්ලිප් ක්‍රීඩකයන්ගෙන්වත් කිසිම සහායක් ලැබුණේ නැහැ. ඉවර ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර මිඩෝන් කලාපයට එක් ලකුණක් පහසුවෙන්ම ලබා ගන්නවා රෙහාන් පීරිස්. නැවතත් අවස්ථාව සන්විඳු වමත් පිතිකරුවා ඔහුටයි අවස්ථාව ලැබෙන්නේ. තම දිනේ පුරාම 1-4 පහරයි අප දුටුවේ මලින්ද. ස්ක්වයර් කට් පහර සන්විඳුගේ පිත්තෙන්. වර පිතිකරුවා වෙතටයි පන්දුව ඇදී යන්නේ. තාමත් හොඳ පන්දුවකින් පස්වන පන්දුවාරයේ නිමාව දකින්නවා රාජකීය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 14යි කිසිවකු නොතුවි. This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. කොළඹ SSC ක්‍රීඩාංගණයේ සිටයි ඔබ මේ සජීව පහ එක්වන්නේ. පන්දුවර 5ක් අවසන් රාජකීය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 14යි කිසිවකු නොතුවි. එවරත් නිදැල්ලියන්ට හරනවා රෙහාන් පීරිස්. එතරම් කලබලයක් නැහැ රෙහාන් පීරිස්ට. ඔහුගේ පිතිකරණය හරිම ඉවසිලිවන්තයි. අද උදෑසන අපි දැක්කා මුහුණු පොතේ පැරණි පුවතක් 1938 සිදු දෙයක් ගැන බලමු මේ පන්දුවෙන් පසු. එවර පසුපස පාදයේ පහරක් එල්ල කරනවා සුවිප කලාපය දෙසටයි ඇදී යන්නේ. පන්දු රකින්න පන්දුව රැකගෙන බාර කරද්දී පහසුවෙන්ම ලකුණු දෙකක් ලබා ගන්නවා. ආසියානු කණ්ඩායමක් පළමු වරට ඔස්ට්‍රේලියානු තරග සංචාරයකට ගොස් තිබෙන්නේ. එම කණ්ඩායම වන්නේ රාජකීය විද්‍යාලීය පළමු පෙළ කණ්ඩායමයි. ඔව් සෑහෙන ඉතිහාසයක් තිබෙන කණ්ඩායමක් රාජකීය විද්‍යාලය. ඒ වගේම ආනන්ද විද්‍යාලයත් මේ පාසල් දෙකම වසර 90කට වඩා Tamanගේ මහා ක්‍රිකට් තරඟ ක්‍රීඩා කොට තිබෙනවා. ආනන්ද විද්‍යාලයත් ඉතාම ආසන්න ඉන්නේ 100 වැනි මහා ක්‍රිකට් තරගයට. රාජකීය විද්‍යාලය පැත්තෙන් 140කටත් වඩා මහා ක්‍රිකට් තරග ක්‍රීඩා කොට තිබෙනවා. රාජකීය සාන්ත තෝමස් ගැටුම ලෝකයේ පුරාම ජනප්‍රිය ඉසව්වක්. ලොව පැරණිතම ක්‍රිකට් ඉසව්වක්. ඉතින් සෑහෙන ඉතිහාසයක් මේ කණ්ඩායම් දෙකේම අයිති වෙලා තිබෙනවා. කණ්ඩායම් දෙකටම ඔබ කිව්වත් වගේ 1936
ආසියානු කණ්ඩායමක් පළමු වරට ඕස්ට්‍රේලියානු සංචාරයක නිරත වී තිබෙන්නේ රාජකීය විද්‍යාලය ක්‍රිකට් කණ්ඩායම. ඒ කාලේ ගුවන් යානා එහෙම තිබුණේ නැහැ මලින්ද. ඉතින් නැව්වල නැගලා. පුල් පහර ලකුණු 4ක් විය යුතුයි අනිවාර්යෙන්ම. රෙහාන් පීරිස් තමන්ගේ ප්‍රථම 4 පහර වාර්තා කරනවා අද දිනේදී මේ පුල් පහරින්. ඉතාමත් හොඳ පාලනකින් යුතුව එල්ල කළ පුල් පහරක් යන්නට පුළුවන් මිඩෝන් කලාපෙන් පහසුවෙන්ම එම පහර එල්ල කළා රෙහාන් පීරිස්. පළමු ලකුණු 4යි ඒ ආකාරයෙන් ලබා ගත්තේ. ඉතින් ඉතිහාසය ගැන කතා කරමින් හිටියේ එවැනි කාලයක අර සංචාරය ඉතාම දිගයි. මොකද ඔබට රටකින් රටකට යන්නටම සෑහෙන කාලයක් ගත වෙනවා නැවක. ඉතින් අත්දැකීම් බොහෝමයක් විනෝද කාමින් ඉතාම හොඳ පන්දුවක් යහන් ගුණසිංහ හොඳ රිප්ලයි එකක් හොඳ පිළිතුරක් ලබා දෙනවා පෙර 4 පහරට. ඉතින් අප කතා කළ ඉතිහාසයේ බොහෝ දේවල් මේ ක්‍රීඩකයන්ට එකතු වීමට ලැබෙන අවස්ථාව තිබෙන කාලය ඔබ ගාව ජංගම දුරකථන නැහැ. ඉතින් ඔබ පොත් කියවන්නෙක් වෙන්න පුළුවන්, ඔබ සංගීතයට සම්බන්ධ කෙනෙක් වෙන්න පුළුවන්, ඔබ හොඳ නටන්නෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ක්‍රීඩකයන් එකට එකතු වීම, ඒ වගේම නරඹන්නන් අමුත්තන් එකට එකතු වීම විශේෂයෙන්ම මේ මදුසාදවලදී පවා වාර්තා වෙච්ච රසවත් සිදුවීම් තියුණා මේ අතීත කතාවලදී. නැවතත් ආරක්ෂාකාරීව පිළිගන්නේ 6 වැනි පන්දුවාරයේ නිමාව ලකුණු 20යි රාජකීය විද්‍යාලය කිසිදු කඩුල්ලක් නොදැවි. නැවතත් thepapare.com සජීව විකාශය සමගින් ඔබ SSC ක්‍රීඩාංගණයේ සිට ගුවනින් ලබා දෙන දර්ශන සජීව දර්ශන ඉතාමත් අලංකාරයි. ඔබට ඈතින් පෙනෙනවා ඇති කොළඹ නගරශාලාව. නැවතත් සම්මිඳුගේ පිටෙන් තවත් එක් ලකුණක්. ඒත් එක්කම අසංක අපි කතා කරන්නට ඕන ශ්‍රී ලංකා ජාතික ටෙස්ට් කණ්ඩායමේ එළබෙන නවසීලන්ත තරග සංචාරයේ ඉතාමත් වැදගත් ටෙස්ට් තරග දෙකක් තිබෙනවා. ලෝක ටෙස්ට් ශූරතාවලියේ අවසන් තරගයට සුදුසුකම් ලබා ගැනීමට නම් මෙම ටෙස්ට් තරග දෙකම ජයග්‍රහණය කිරීම ඉතාමත් වැදගත් වෙනවා. දැන් ඉන්දු ඔස්ට්‍රේලියා ටෙස්ට් තරගාවලිය ක්‍රියාත්මක වනවා. මුල් තරග දෙකේම ජයග්‍රහණ ඉන්දිය කණ්ඩායම වාර්තා කළා. ඊයේ තරගයේ කඩුළු 6ක ජයග්‍රහණයක් වාර්තා කරගනිමින් දැන් ඒත් එක්කම මීළඟ තරග දෙකන් දැන් තරග 4කින් යුතු ටෙස්ට් තරගාවලියක් තමයි ඉන්දියාවේදී පැවැත්වෙන්නේ. ඔස්ට්‍රේලියානු කණ්ඩායම පරාජය කරමින් ඉන්දිය කණ්ඩායම එම තරග 4ම ජයග්‍රහණය කිරීමට හැකියාව උදා කරගෙන ශ්‍රී ලංකාව නවසීලන්තය පරාජය කළහොත් ශ්‍රී ලංකාව සහ ඉන්දියාව ලෝක ටෙස්ට් ශූරතාවලියේ අවසන් තරගයට සුදුසුකම් ලබා ගැනීම හැකියාව පවතිනවා. එක පැත්තකින් ඉන්දියාවට අකමැති ප්‍රේක්ෂකයන් රාශියක් ශ්‍රී ලංකාව ඇතුලේ හිටියත් ඒ පැත්තෙන් අපිට වාසියක් තිබෙනවා. ඉතින් තරගාවලිය බෝඩ ගවස්කාර තරගාවලිය ගැන ඔබ කතා කළේ. තරගාවලිය ක්‍රියාත්මක වෙන ආකාරය ගැන යම්කිසි ගැටලු තිබෙනවා ලෝක ප්‍රේක්ෂකයන් අතරේ. ඔවුන් කියනවා තනතිරු වල ස්වභාවය ඉතාමත් දුර්වලයි. තරග කරන්න සුදුසු නැහැ. දින 3 ටෙස්ට් තරග ක්‍රීඩා කරලා වැඩක් නැහැ කියලා. නමුත් තත්ත්වය මේ වෙන විට ශ්‍රී ලංකාව පැත්තට ටිකක් හොඳයි. නමුත් නවසීලන්තයට එරෙහි තරග දෙකම ජයග්‍රහණය කරන්න වෙනවා. හැමදාමත් කියන දෙයක් හැමදාම ප්‍රතිවාදීන් තුල ඔබට රැඳෙන්නට බෑ. ඔබ ජයග්‍රහණය කළ යුතුයි තරග. ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායම මේ ජයග්‍රහණ ලබා ගත්තොත් වැදගත් වෙයි ශ්‍රී ලංකා කණ්ඩායමේ අනාගතයටත්. ආනන්ද විද්‍යාලයේ අතිරේක ක්‍රීඩකයන් සෑහෙන සහායක් ලබා දෙනවා මේ
පන්දු යවන්නන්ට පන්දු යවන්නන් දෙදෙනා වේග පන්දු යවන්නන් දෙදෙනෙක් නිසා එවර ඩ්‍රයිව් කිරීමට උත්සාහය පන්දුව ඉහළින් නැදී ගියේ නමුත් ආරක්ෂාකාරී ස්ථානයක පතිත වෙන්නේ තවමත් වාසනාව රෙහාන් පීරිස් අතේ. කිහිප වරක්ම වාසනාව පිතිකරුවන්ගේ පැත්තේ තිබුණා. මේ බලන්න එවතත් පන්දුව රකින්නන් දෙදෙනෙක් අතරටයි පන්දුව පතිත වන්නේ. හානියක් උනේ නෑ ඒ අවසරේ. ටිකක් වැඩිපුර වෙලා පන්දුව ගුවනේ තිබුණා. ඉතින් ඇයි එවැනි උඩ පන්දුවක් රැක ගන්න බැරි වෙන්නේ කියලා හිතන තරමට පන්දුව ගුවනේ තිබුණා නේද? වාසනාවත් ඉතාම වැදගත් ක්‍රිකට් ක්‍රීඩාවට විශේෂයෙන්ම මේ පාසල් ක්‍රීඩකයන්ට එවැනි අවස්ථාවක් දෙකක් ඔබට ලැබුණයින් පස්සේ ඔබ ඒවා මත අපේ ඉංග්‍රීසියෙන් කියනවා කැපිටලයිස් කරන්න ඕනි කියලා. ඉතාම හොඳින් මේ මත Tamanගේ ඉනිම ගොඩනංවන්නට පුළුවන් ඔබට. එවැනි හොඳ උදාහරණයක් සචින් ටෙන්ඩුල්කර්. සාමාන්‍යයෙන් කතාවට කියනවා ලකුණු 0.10 අතර ඔහු අවස්ථාවක් දෙනවා. ඒක ලබා ගත්තේ නැත්නම් ඉවරෙටම ඉවරයි කියලා. ඉතින් මේ වගේ මේ අවස්ථාවන් වලින් උපරිම ප්‍රයෝජනය ලබා ගැනීම පිතිකරුවන් අතේ තිබෙන්නේ. එවරත් ෆයිනල් එක කලාපයට පන්දු තල්ලු කරමින් පහසුවෙන්ම ලකුණක් ලබා ගන්නවා. 7 වන පන්දුවාරයේ නිමාව රාජකීය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 23යි කිසිවෙකු නොදවී. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. Thank you very much, Asanka and Malinda. Good morning, Gavini. Very good morning, Haritha. Very good morning, everyone. A bit of a tentative start for the Royal College opening batters. Bit lucky, Rehan Peiris dropped at second slip. Kitna Sitmal dropping a straightforward one. Johan Gunsinger. Better delivery. Angled across the left hander. Much better start for him in this over. After his pitch, it just held on its line. He has struggled against the left hand, right hand combination. For that matter, both the opening bowlers from Anand. It's quite strange fields been set from. I just can't fathom out that Anand, the skipper, called it correctly this morning and invited Royal to bat for. What are your intentions? You need to get early wickets, don't you? But now even this one got 2 slips. Point extra cover mid off on the off. It's a good batting track. Senratarachi, if he gets a slow start, he's capable of playing a long innings. He had enough time to play that shot. Rolled his wrists over, didn't try to play aerial. Good thinking. The most important part was he had to adjust because it was not that quick, was it? He was a bit too early on that shot, but made the adjustment. See, for the right hander, they've got 3 slips and a gully. And they're a little bit more attacking, but I still would like to see forward shot like that. Yeah, no, not only the attacking factor, I think some of the field that been set, it's very difficult for a bowler to find the stumps, really. Now, last over, he was bowling for 8 fielders on the off and 1 on the leg side. Just a solitary fielder, fine leg. But here, now he's got a bit more protection on the leg side, so he can go directly at the stumps.
Yeah, that's straight away you're bringing the batsman into play. But when you have strong offside fields, it's very difficult for a bowler to attack the stumps. But this is a much better field. Got the edge once again, Ryan Peiris. He's made a lot of runs at the start of the season, but he wants to now get into the groove before the all-important 3-day game. Yes, well bowled, in line with the stumps, good line and length, and this time Sitmal was safe diving. Ryan Peiris, son of Roshan Peiris, Sri Lanka Youth International wicketkeeper, hard-hitting bat, now coach. Ooh, he's playing dangerously. Just before that ball, Haritha, the fielder at extra cover came into third slip. That's a very good move. When you have slippers in place, you want the batsman to play on the offside, have a go on the offside. There's no point having the slip fielders and having to cover fielders positioning in those positions, because you want the batsman to have a go if you want to find the edge. This is pretty good. 3 slips and a gully. You have a point and mid-off on the offside, so batsman will be lured to play his drives. He's living a charmed life, Rehan Peiris. Janudika Shriyapala, former first 11 cricketer for Ananda, is their head coach. Beautiful. See where the wicketkeeper was collecting it, so that's a fairly decent carry. It's a strong lad, Jan Gunasinghe, operating from the tennis court end. Mentioned the tennis court. There's a few youngsters playing ITF tennis in Sri Lanka. Not a few, quite a lot. Yeah, probing over that. Very good line from Jahan. 24 for no loss after 8. Season 1, Danuma. Season 2, Charitavaliya. Season 3, Krida Viplava. We're talking about Anand. Janudika Shriyapala is head coach. Sanjay Devapura is assistant coach. Former Darunpala Pannipitiya all-rounder. Master in charge is Saman Hettiarachchi. Prefect of games is Amarnath Ranasinghe. The principal of Ananda College is Lal Disanayaka. Not enjoyed the best of seasons. In the tournament matches, they've got 2 victories and a first innings win, and they are lying second, so they will most probably qualify for the knockout round in the 2-day aspect. Yeah, it hasn't been a happy month for the Anandins. They've lost 4 matches in a row outright to St. Anthony's, Candy, Trinity, Mahinda, Richmond. I mean, take nothing away from some of those sides. They're very good sides, aren't they? Yeah, 72 miles from Colombo, South and Central. Those are the schools. They play the big matches in Candy and Galle. And they've lost on first innings to Isipatan the previous match. But having said that, I don't think Royal have had their own way either. This year they would have expected to have better results. They are also coming after a very heavy loss to the Trinitians, and this just shows that Trinity very good side, aren't they? They are one of those high riding teams in school cricket over the last 2 or 3 years. Yana, the captain, Netma Samaravira. Good toss to win, because that's what the Royal captain said. It was a good toss to lose. Yeah, I had a look at the pitch this morning, Haritha. I thought, although I mentioned that
that is exactly knowing what the sides were going to do, because that's why I said it was a ball first. But I reckon it was a good toss to lose. But here at SSC, you can very easily get carried away once you see a bit of juice on the track. But once you see the first half an hour or so, ball starts to come on a bit easier, and this is a track you can get close to the ball and play under your eyes and start timing. It's very difficult for the bowlers. No ball called. They need to be careful. He's operating from the Vidya Mouth end. Yeah, Royal head coach is Rohan Soiza. Good track record. He's been trained as a coach in Australia. Played a lot of cricket in Australia. You must be knowing a little bit about Rohan Soiza. I do. Did you play alongside him or during his time or what? I played many times against him, even in Sri Lanka. He played for Panadura, and I was at SSC by that time. And also in Australia, played few times against him. I got loads of experience behind him, hasn't he? In first class cricket. And now that since he returned from Australia, he's he came and played at BRC. That's how I got to know him. Yeah, after he returned, he played for BRC, didn't he? And also in the coaching field, he has been now involved with few schools. Started from Sri Mangala Panadura, and then went on to be part of Royal College Junior Cricket at that time, and then subsequently went to Ananda, St. Peter's. So back at Royal, so he's got loads of experience when it comes to coaching. Now this is the field that I was mentioning to you. 3 slips a gully, point, cover, extra cover, mid-off. Lonely fielder on the leg side is deep fine leg. You got 10 acres real estate on the leg side. So it's very difficult for a bowler to have a go at the stumps, because he'll be a bit more outside the stumps, and batsmen are not going to drive because there are fielders covering its drive as well. 26 for no loss after 9. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU Hub. Apart from the names we mentioned, the coaching staff consists of assistant coach Charit Fernando, bowling coach Vimukti Pereira, and Kamindu Madara Singh, the cricket coordinator. He could easily be the wicket-keeping coach and the batting coach, the former captain. The master in charge is Aruna Prashanta. Prefect of games is Riaz Aluha, and principal RMM Ratnayaka. Talking about the coaches, Narita, you mentioned about Sriya Pal, Anand, the head coach, and Sanjay Devapura. Also from our time, we had few matches against him in my time. He's a very good cricketer too. Got a good brain behind him. Yeah, this is the 78th traditional annual encounter first 11 cricket match between Royal and Anand. They named for the LDH Peiris Trophy. Is it a memorial trophy or what? It is. Mr. Peiris, obviously, I want to know that he was the principal, and a lot of Anandians will know him as well, and he was involved with both schools really. During his time, Royal were very strong. Was he a strict administrator? I was not part of school at that time. I think he was there till about maybe 70s, somewhere in 70s. Yeah, he was after him, CTM Fernando was the principal. So he was there before CTM, and
that can be very painful. The wicket keep opening bat Sanwidu Senaratharachi, probably inside of his thigh where there's not much protection, and Jan Gunasinghe may be quick. Slight hold up of play here. It's gloomy. It's an important game for both schools. I think Royal after that loss would want to come back. Yeah, that one nipped back. I think it got him on the jewels, wasn't it? That can be very painful. Any cricketer who has batted has have had some sort of experience, and by looking at it, it just gives me goosebumps. It can be very painful. He'll probably take a deep breath or two, slowly get over it. So the crash is into the past, but he must look for the future. He has to bat on. Stay there. Give the start. They've been out in the middle for 10 overs now. They've not been express. Got a hang of what it's going to be like. It's just a question of playing the bowling on its merits. This is the 78th encounter. The tally goes 15-4 for Royal. Have you been involved, or do you know about a famous victory for either school? Yeah, I was actually part of one, was it? The coach when Royal beat Ananda after 47, I think it was. 47 matches. That's been hit powerfully towards fine leg. Just the one though. Jahan was not afraid to give the short one after he got him on the important parts. But he was equal for that, wasn't he, Samidu? Yeah, these two schools haven't had a lot of results. 78 matches. How many results we've had? 15 plus 4, so 19. I think the last 10 years or so, there have been a couple. But I know Royal were the first team to beat Ananda at Ananda Mawata in 2011, I think it was. Abekon was the captain. Royal had a gun side. Abekon Royal had a gun side. Kusal Janit, Bhanuka Rajapaksha, Tantri Goda, Harun Mawjood. That's been taken. That's nice catch. It was travelling. Like you said, Rehan Peiris didn't look comfortable, was he, against that outswing? Yeah, he was playing and missing even the straighter ball. He was not getting into line. He had to play the price. Lot to do with the field setting as well. Took the extra cover out, induced a drive, and he went for it. Didn't have the angle and didn't continue his hands towards the offside, and this is what happened. This was travelling. This was a good grab. Very good grab, actually. Had good balance too. We talk about balance when it comes to batting, but it's a very important part when it comes to slip catching. Third slip went ahead of the second slip, or in front of him. Rehan Peiris gone for 10. 27 for 1 in the 10th over. Royal after being sent into bat. Yeah, focus on cricket, but when co-commentator Sudarshan Peiris sits here, I will expect him to talk about the Peiris Trophy during the rounds. Ovina Amanpola is number 3. Not a lot to talk about, but this is a big opportunity for him to just stay and compile the runs, get his confidence back. Good opportunity. When you look at those stats, there's not much to write home about really, but Royal are missing a couple of key players, aren't they? Jawardhan is one, and so it gives an opportunity for the others to put their hand up, and obviously there would have been few changes from the last match against Trinity as well. So this is a good track if you want to make cash in. Really, this is a good track. Once you see off the first few balls and you get comfortable with the length and the speed, this is the ground you can score heavily.
10 overs gone. 27 for 5. 27 for 1 rather. Royal. This is Dialog Television ViU Mini. Wow, live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. Dinada Atalage was the slip fielder. He was a third slip and went in front of Kitma Sitmal, who was at second, to hold on to that good catch. See, this is how it happened. Okay, see how his blade coming towards mid-off. Really, he had to adjust it towards extra cover. That's where the gap was. But again, talking about this field setting and the way the bowler executed that, it's credit for the Anandians how they got their first wicket. Incidentally, we were talking about LDH Peiris Haritha. LDH Peiris was educated at Ananda College and principal at Royal from 1972 to 1980. Appeal. Good delivery. Good delivery. Good take by the wicketkeeper too. This is good stuff. Yeah, back on that point, how about this? Principal of Royal from 72 to 80. Royal cricket team lost 1 out of 128 games that time, 72 to 80. I know that 80 they lost to St. Peter's. That's the first time Royal lost since 1964, I think, when Royal lost the big match to St. Thomas's. So Royal were the longest team to go without a loss during that period, and they lost eventually to St. Peter's in 1980. They were cracking sides back then, Royal and St. Peter's, both sides, and yeah, apparently that was a cracker of a game as well. A lot of people who were part of it, I've heard many stories, and one person who was part of that 1980 loss to St. Peter's is part of the advisory committee, Chula Kamarasinghe. Don't mention his name to me, because the mayhem he created in 1981, was it, or 83? 83. Rauchana Jayawardena, Chula Kamarasinghe. Yeah. Who's the head of the cricket advisory committee? Is it Ranjan Madugale? Ranjan is a member of the committee. Andrew Pereira is the chairman. Andrew Pereira. Not very sure of the inside edge. An interesting move made by the Anand, the skipper, in this over. Haritha, the wicketkeeper, is up to the stumps, so that prevents the Royal batters coming outside the crease to negate the swing. Not a bad move if you have the skill, if you have a wicketkeeper of that quality, having him up to the stumps and keep the batsman inside the crease, and that allows the ball to swing, and batters coming up in front and trying to meet it early. So it's a good move. So tactically, Anand, they've got a couple of things right in the last 20 minutes or so, and a bit more pressure on the Royal batters. Right now, Vijay Bandara has decided he will keep back. So they were targeting the Royal wicketkeeper. I don't know whether it was a matter of telling him what he thought. Good delivery. Yorker length to a winner. Again, a very strong offside field. 8. You can pretty much put a blanket over them, can't you? They're right next to each other. 5 slips. This is like a Dennis Lilly type of slip cordon. See, Sinet Jayawardena, because he's in the World Cup squad under 19, and Ramiro Pereira is injured. He's also not playing. Four slips, 2 gullies, and a dot ball to finish the 11th. 28 for 1.
March Madness starts this weekend, right here at the SSC with the Thurston Isipatana 60th Battle of the Brothers. I'm just trying to take you down memory lane about the Ananda Royal matches you were involved in. How many games altogether? 3, 4? I played 4, but obviously being coach at Royal at one point in time. No, I'm talking you as a player. Oh, I'll tell you what. The years that I was involved as a player, the best ever schools cricket knock was played against Royal at that time by a man called Ananda College. Tell me more. Royal were heavy underdogs in 1990 under pretty young side under Uday Vijay Sen, and lost a couple of games on the bounce to St. Joseph's and Nalanda, and then had to travel to Ananda Mavata, which was considered as Mount Everest in school cricket those days. Anand had terrific players, and they were. Was this on matting? No, on turf, and they were quite dominant over in 80s, 90s at that time, and Royal somehow managed to get 240 odd in the first dig, and then Ananda were made to follow on. Everyone had a lot of doubts about Royal side trying to survive the 2 days, but 140 odd all out just barely made them follow on, and then started chasing the leather the next day. Atapattu came and scored 160. That was one of the best knocks you'll ever see. And in the second league, they scored something like 350 plus, I think. But we were happy. It was like a victory for us, making Anand follow on, because that was a game that everyone expected Royal to lose. That was the turning point that year 1990, and ending up winning the Royal Thomin. So yeah, good memories. Anand always being a very strong school, haven't they? They've provided enough crop for Sri Lanka cricket for many years. There's a name involved in this game as well. Third generation, Polonovita. He's not the old man. His grandfather was the head coach of Ananda College, and during his time, I think, how many players? You can't even guess. Really, there are so many. Yeah. He was the one you were mentioning. Anuruddha Polonovita was also on staff. Yeah, even Anushka and Yasaswin Dharmaratna, both of them have their sons playing in this game for Royal. Captain and vice captain, that's a record partnership in the Royal Thomin, isn't it? They nearly slept on this track. They batted for the whole day. Really? Incidentally, the highest partnership by those two in the Royal Thomin series. So back with the matters in hand. Royal College 29 for 1, and a bit more pressure being applied by the Anandians the last half an hour or so. Ovina yet to get off the mark. Have a look at this field. Four slips, a gully, extended spell for Johan. Sometimes as an opening bowler, especially when there is movement, you got to be prepared to be driven, Haritha. Some of these schoolboys get carried away when they see a bit of green on the track and bit of bounce and pace, and they suddenly forget their stock ball. The length of the stock ball. I think on a track like this, your stock ball should be around what? For an international cricketer, fast bowler, it should be around 6 meters. But here, they can even go up to 4 meters really, and try and induce that front foot to go after it. So it's a very important skill to have, to be prepared to driven. Nice like that. Very close to edging it. Very well bowled. It's getting in line with the off stump altogether. 12 overs completed. Royal College put into bat. 1 down for 29. Superbly worked.
is classic for us. Scotland continue. They're going to do it, are they? Van der Merwe. This one rings home. And here comes the try. And key goal for Moiros Magician. What a try by the Italians. Thundering into the game with some nuclear attacking for Italy. The sheer magic of Wales has brought the whole of this stadium to its feet. What a finish! බිග් මැචස් ගහම බිග් මැචස් කියන්නේම මතක ගොන්න. ඒ අතරිනුත් මට මතක් වෙනවා 2016 වසරේ තරඟය. තුන්වෙනි දවසේ කොහොමද තරඟය රාජකීය විද්‍යාලය පැත්තට හැරුණේ කියලා. 2016 ඇත්තටම මගේ බිග් මැචස් ඉතිහාසයේ අමතක නොවන තරඟයක් කියන්න පුළුවන්. ඒ වගේම 2013 අවසාන සෙෂන් එකේදී කොහොමද තරඟය රාජකීය පැත්තට හැරුණේ කියන එක අමතක නොවන මතකයක් විදිහට මට මතක් කරන්න පුළුවන් මේ බිග් මැච් ඉතිහාසයේ. ඒ වගේම ජය පරාජය මොනවා වුණත් බිග් මැචස් කියන්නේ අවුරුද්දකට සැරයක් යාළුවෝ එකතු වෙලා සතුටින් සමාදානයෙන් ඉන්න කාලයක්. ඒ නිසා හැම බිග් මැච් එකක්ම අමතක නොවන මතකයක් තමයි. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. When it comes to big matches, every year there's something to remember. But there are two key games that always comes to my mind when it comes to the big match season. First, it's the 2006 Joe Pete limited over game, where St. Joseph's had quite a number of national stars, and St. Peter's was all out for 153, and at one stage the Josephsians were 50 without loss. Lakshan Rodrigo and Hans Fernando just turned the game, and the Peterites won by 40 runs. After about still closer to 20 years, still that's the game that comes to my mind. And apart from that, the 2010, 2012 and 2016 big match wins will always be a fond memory. Have been bowled. Royal a bit slow. 29 for 1. And trying to build up a partnership. Owina still to open his account. Savindu has scored 16. We have a change of bowling. Kitma has been introduced into the cat. Kitma Sitmal, the right arm off spinner. Slip and a silly mid up for slight misfield. Gives away a single to Sangvidu. He'll take that. Good morning, Sudarshana. Very good morning to you, Ricky, and very good morning to all our viewers joining us on thepapare.com and also on Dialog TV Channel 140. Kitma Sitmal, first introduction of spin today. 12 matches, just 14 years of age with the best of 5 for 13. Some 14-year-old spinners going around in the first 11 teams, isn't it, Ricky? Exactly. Just a couple of days ago, we saw a Tomian spinner, Parnavitana, absolutely impressive. Abid Parnavitana, just 14 years of age, very, very good head on his shoulders. Harun Maujud, who was on commentary with us, with the Papare.com crew, was extremely pleased by what he saw. Yes, and what is good to see is even when you saw Kitma's stats, that they have been successful. It's not just coming there and getting opportunities. They grab those opportunities at a young age, and they have picked up wickets as if they have played for a couple of years. So that is good to see as a 14-year-old.
Yes, the experience and the maturity can do wonders as the years go by in the coming years. Hitma with a very good start, trying to run through his over as quickly as he possibly could. Yes, it's not going to be easy for the spinners. He'll have to use all his variations. It's a good batting track here at the SSC. It's the same surface that was used for the St. Thomas's St. Joseph's game. And saw St. Thomas's get 286, even though they were in trouble in the first innings at 65 for 5. Managed to get runs on the board. So it's a good track if you bat proper, play proper cricket in shots. Opting for that sweep, kind of missed it up. Here's another look at that. Couldn't get the connection. That's the end of the 13th. All 31 for 1. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. So Yahan continuing for Ananda. Yahan Gunasinghe, the right arm fast bowler, picked up 1 for 17. He's been moving the ball around, bowling well to the right-handers. Bowling those good corridors. He has a 4 slips and a gully in position. Now this is good attacking cricket by Ananda, especially after you win the toss and elected to bat bowl first here at the SSC. You need to attack, need to get early wickets. And this is good to see them attacking the new batter, Ovina Ambampola. Oh, well ball. There you go. Appeal for a caught behind. Disallowed. Probably they heard something. Probably bat hitting ground. That was very close to the bat though. He was chasing that outside the off stump. Yahan Gunasinghe in his 7th over has attacked that line well. Winaba Puller still to get his foot in this surface. This time Fuller probing delivery. Luckily for Gunasinghe, managed to get his bat around. Ambampola rather. This is good bowling by Gunasinghe, isn't it? He's trying to bowl that fuller length. Looking for that cord behind, looking for a catch in the slip cordon. But also he's bowling straight. It's not been a comfortable stay so far at the crease for winner Ambampola. Oh, direct hit would have been interesting. It's like we mentioned before, this match is also available on Dialog TV Channel number 140 and on the Papare.com. Social media platforms as well as the website and the YouTube platform. Warming up for the March Madness kicks off this weekend with the Battle of the Brothers as Ambampola gets a couple. Good run in between the wickets. Looking for the 3, which is not available. Battle of the Brothers this weekend. Thurston taking on Isipatana. Should be a very interesting one, which kicks off, of course, the March Madness. Yes, I'm sure it's going to be a very good game, and after a couple of years, they'll be playing with a crowd
who can attend and watch the game. It has been under closed doors for the last 2 years. This is a welcome for school cricket, welcome for the big match season and the March Madness. And I'm sure all the spectators from Thurston and Isipatano, school boys and old boys alike, will be looking forward to that game. This is a good over, very good over. He's been testing the batsman batter Yahan Gunasinghe. 14 overs complete at 33 for 1. Like we mentioned, upcoming live big matches, 24th and 25th of February, we'll have the 60th Battle of the Brothers at SSC. 4th, 5th March, 93rd Battle of the Maroons, Ananda College taking on Nalanda. It'll be very important for Ananda to try and get their footing here. 12th will be the 47th one-day encounter between Ananda and Nalanda. That's again at SSC. 16th, 17th, 18th of March, the big one, 144th Battle of the Blues, Royal College taking on St. Thomas's, while also on the 17th and 18th will be the Lovers Quarrel at Gaul Richmond College taking on Mahinda College. 24th will be the Mustangs Trophy, the 46th one-day encounter between Royal College and St. Thomas's College. 24th and 25th, Hill Country Battle of the Blues, where Trinity will take on St. Anthony's. The rest of it, we will bring that to you again after Kitma delivers this overs. Good start to his spell with just 2 runs given away in his first over. Yes, that's quite a long list going into April, starting from next Friday onwards. We have the game in Kurunegala as well, the one-day encounter between Maliyadev and St. Anne's. That's in the air. Falls wide of that fielder. Sangvidu trying to take on the off spinner. We saw that in the last over as well, where he played and missed outside the off stump. Sananatha Arachi, he's the Royal wicket keeper. He's one of the senior players. That was not a good shot though. Lucky that didn't go to hand. And Kitma straight away into his stride, the young 14-year-old. I like the speed he's bowling. You need to keep varying your pace on this surface. We saw that with the Thomians against St. Joseph's a couple of days ago. They bowled out St. Joseph's for a low score in the first innings. Wickets to the spinners. Charuk Peiris and Abid Parnavidana really varied their pace. There was not much turn off the surface, but they bowled stump to stump, changed their angles, and troubled the Josephian batters, and Anand have to follow suit. So yes, we have the game down in Kurunegala, St. Anne's versus Maliyadev. Then we have some other big games as well. St. Sebastian's Prince of Wales, the one-day encounter will be played at the SSC as well. That will be coming to you live on the Papare.com too. Then another big game, the Battle of the Saints, St. Joseph's versus St. Peter's, 28th and 29th of April. And the one-day encounter will be on the 30th of April. So those 2 games will be played in a space of 3 days. 15 completed, 34 for 1. So 15 overs, 34 for 1. It's been slow going for Royal, just over 2 runs per over. But Anand will be looking for more wickets. Tipped, but he was safely in. Good fielding though on the ball. The Anandians trying to build up the pressure.
Good decision by the umpire at the end. Just arriving at the crease. Good work in the field as well. This is how you need to try and back up your bowlers. Gunasinger continuing from the tennis court's end. Well, he'll want to try and break through from here. Plenty of slips available. Doesn't get his footing right, so he will restart. Like Harith Pereira mentioned in the earlier stint, the William Webb Ellis Cup is currently in Sri Lanka. Absolutely wonderful opportunity for all the rugby loving public. Once in a life opportunity to be around it. Very good delivery again from Gunasinghe Bonpola. Not managing to try He's and been put bowling him well, away. isn't it? Sudarshan Iyer Gunasinghe. He's just swinging that ball, nipping it around. He's bowling in good areas. He's just been unlucky that he's not got his second wicket. Winner Ambampola in particular is struggling. It's good to see a couple of boys playing in this game. Sons of second players past Royalist players of yesteryear. We'll see them in action as the game progresses. Anush Polnavita, son of Anushka Polnavita, who captained Royal College. And we have Netwin Dharmaratna, the son of Yasas Dharmaratna. There were two brothers who played for Royal College, Yasas and Dinesh Dharmaratna. This is the son of Yasas Dharmaratna. And it's good to see them in action as well. This time the Royal Thomaian will have a few players from both sides who are the sons of past players and who played in those same eras. We have the Bulang Kulamas who will be playing for St. Thomas's, and Romesh Mendis, the captain, who is the son of Manoj Mendis, if I'm right. Manoj Mendis would have played somewhere in this era as well of the Polnavitas and the Dharmaratna. So it's good to see them, and it's going to be a real battle, I'm sure, at the Royal Thomaian. Just brilliant, isn't it? Because especially given the fact that the fathers will be allowed to come to the grounds and enjoy their offspring's play after a couple of years of no crowds. We will have the Royal Thomaian and the big match season in full swing. And for those of you who have departed the motherland for greener pastures to other countries, we haven't forgotten you all as well. The Papare.com will make sure that we bring the games live to you, to your convenience, wherever you are in the world. So if you are organizing any watch parties, or if you are looking to watch the games together, we would like to know. Let us know so that we will try and feature you guys during the big matches as well. And Taking try one and make step, you yes, sorry about that, Sudarshana. Taking one step down the track. That was a good shot by Sangvidu. And just using the pace of the bowler, Ihan Gunasinghe, to steer that through that offside field to pick up a boundary. As you see, just coming down the track, just opening the face, getting it into the gap. Good timing, and a welcome boundary for Royal College to end the over 16, complete at 40 for 1. Like we said, the upcoming big matches, we spoke about the Hill Country Battle of the Blues, Trinity taking on St. Anthony's, that is in Karugastara. 26th March, we will have the 25th one-day encounter between Malideva College and St. Anne's College, Kurunagala. 8th of April, 17th one-day encounter between DSA Ranaka College and Mahanama College. 23rd will be the 37th Limited Rovers encounter between St. Sebastian's and Prince of Wales, which is taking a little bit of a detour from Morato up to the SSC Grounds. And of course, 28th and the 29th, the Joe Pete this time around deciding to delay the Joe Pete a little bit, and it'll be followed by their one-day encounter, which will be on the 30th.
So plenty of big matches lined up, and it's going to be a very, very packed month packed 2 months rather, for all of us here at the Papare.com involved with bringing you these wonderful pictures. Satin Ananda, of course, is going to be extremely busy running around, making it work. And now, slowly but surely, the Royalist getting some confidence this time around. Abampola using his feet against Kitma. So taking it on the full, hitting it wide off that mid-wicket fielder. That was a good shot. That will give him some confidence. The first real loose delivery Kitma Sitmal has bowled so far into his third over. But gradually Owina Abampola settling down into this innings. Well, this Royalist pair will be looking at going after those short targets. Going into lunch without giving away a wicket will be the immediate target. 17 runs between the pair, or 41 deliveries. Here's Kitma. This game is going to be extremely important for Ananda. I think the commentators before us have discussed this, that Dashwell, Anand and Royal both haven't had the ideal run-ups to this season. We'll come back to that end of the 17th. Royal 44 for 1. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. Well, like we mentioned earlier, Ricky, Royal and Anand, they both haven't had the ideal run out to their big measures. But for Anand, this game is going to be of absolute importance, because going into that all-important Battle of the Maroons, which will also be played here at the SSC, it's going to be important to try and get the bearings right on how they will want to approach it. Certainly they'll want to get that confidence back, as Netma Samaravira, 6 overs, none for 12, introduced back into the bowling crease. Yes, for Anand, they have lost 4 games on outright. They won 2 games as well this season, but unfortunately have lost 4 games. So this is a big one for them. Well, interesting, isn't it? They've won the game against Zahira outright by 4 wickets and then losing 4 games on the trot. Never a good feeling when you're a team losing 4 games on the trot outright. Antonians and then the Trinitians, then they lose to Mahinda, Richmond, and again the last game they played against Isipatana, they've lost the first innings. So hasn't been ideal. Before the game against Zahira College, they had only 1 win to crow about. That was the outright win against St. Joseph Vars. So this game is going to be absolutely important. At least the first innings victory before their big match will do a world of good to their confidence. Certainly they lost their way mid-season and unable to regain that winning habits or competitiveness since then, since they won against the Zaira. So this is a game that they'll be looking forward to. Royal College is a big team, so if they can spring up a good result here, certainly that will give them a lot of confidence, especially after Royal has lost to Trinity as well. So this is a big game for both teams. Royal too now will be looking to regain that confidence and come back into their winning ways after that loss to Trinity. Yes, this team will carry that very, very unwanted tag of being the first team to lose to Trinity at the Reed Avenue.
Nobody wants that after 135 years of that encounter. There have been Royal teams who won the games outright, but most times they're not. It has been at Asgiria, where Trinitians prefer the conditions. Another good looking shot through that cover region. Just a single though. Sangvidu Senratarache now looking settled for a long innings here. 25 of 56. He's got his eye in. Once you get in here at the SSC, you must look to score big. Cannot afford to give your wicket away, because there's lots of runs on offer. It's a good surface. Now they have done the hard work, especially Sangvidu. He needs to keep going. Yes, looking at even Royal College, they probably will not think that they've got the results this season that they would have hoped for, isn't it, Sudarshan? Though they have lost just one game, like you mentioned, a big one against Trinity by outright. They have lost a couple on first innings as well to St. Anthony's Candy. They have lost to Dimesanaut, a tournament game, and they lost to Wesley as well, another tournament game. So, and lost to Nalanda as well on first innings. So they have lost a few games on first innings as well, Royal College. Yes, that lost to the Antonians in the first innings. We telecasted that game. That was at Reed Avenue as well. So that's in the air, but into the gap. That's well placed. Owina Bampola, he was in control of that one with outside the off stump. The wicketkeeper was up to the stumps. Two slips, gully, but he got it between that gully and cover point fielder. That was a good shot. He will say that was well controlled. And he's picked up a boundary. 18 completed, 49 for 1. This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. අයිබෝන් සුබ මධ්‍යහනක් සියලුම දෙනාට. ඉතින් කොළඹ රාජකීය විද්‍යාලය සහ කොළඹ ආනන්ද විද්‍යාලය අතර තමයි මේ තරගය පැවැත්වෙන්නේ. කොළඹ SSC ක්‍රීඩාංගණයේදී පළමු පන්දුවෙම අසංක කඩුල්ලක් දවා ගැනීමට සමත් වෙනවා. හරියටම වෙලාව දහවල් 12යි. ඒ අනුව කීත්ම සිත්මල් ඔහු ක්‍රියාත්මක කරන සිවුවන පන්දුවාරයේ පළමු පන්දුවෙන්ම සංවිදු සෙනරත් ආරච්චිගේ කඩුල්ල දවා ගන්නවා. සුබ මධ්‍යහනක් කියලා කට ගන්නවත් හම්බුනේ නෑ නේද සචින්? පළමු කඩුල්ල කිත්ම සිත්බාගේ පන්දියවීම හමුවේ ඔහුගේ පළමු කඩුල්ල සංවිදු සෙනරත්තාරච්චි ඉදිරියට පැමිණ උත්සාහ කළේ පන්දුව පතිත වන ස්ථානයට පැමිණෙන නමුත් ගෝනේ පාකිරීම හමුවේ ඔහු සම්පූර්ණයෙන්ම පරාජය වුණා. දඟ කැවීමකුත් තිබුණා පන්දුවේ. ඉතින් පළමු ස්ලිප් ක්‍රීඩකයා උඩ පන්දුව රැකගන්නේ. දැවියන්නේ සංවිදු සෙනරත්තාරච්චි ලකුණු 24කට 49යි කඩලු 2යි. සංවිදු සෙනරත් ආරච්චිගේ දැවියාමට පසුව පිටියට අවතීර්ණ වෙන්නේ ඔවිඳු වීරසේකර. අද ඔවුන්ගේ පිතිකරන ලයිස්තුව තරමක වෙනස් වීමකට ලක් වී තිබෙනවා. විශේෂයෙන් සිනිත් ජයවර්ධන අද මේ තරගයට ක්‍රීඩා කරන්නේ නැහැ. ඔවිඳු වීරසේකර ඉනිම 13යි ලකුණු 470යි. ලකුණු ලබාගින් මේ සාමාන්‍ය තාමත් හොඳයි. 36.1 ප්‍රහාරාත්මක වේගයත් 71.6යි. ශතකයකට ආසන්න ලකුණු 92ක් තමයි ඔහුගේ මෙවර හොඳම ඉනිම. ඔය හොඳම ඉනිම තවත් ඉදිරියට ගෙනියන්නට ඔහුට අවස්ථාවක් තිබෙනවා. අද SSC පිටිය මත ඉතාම හොඳ තනතිරුවක් තිබෙන්නේ පන්දුවට පහර දීම සඳහා. එකම අභියෝගය කාලගුණ අභියෝගය
සංක විශේෂයෙන් අද උදෑසනත් මේ තරංගය නියමිත වේලාවට ආරම්භ කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. විශේෂයෙන් ඊයේ රාත්‍රියේදී ඇදහැළුණු වර්ෂාපතනයත් සහ ඉන් අනතුරුව මේ තනතිරුවේ යම් තෙතමනයක් නැත්නම් අපි කියන මොයිස්චර් එකක් දක්නට ලැබුණා. ඒ නිසාවෙන් මේ තරංගීය පන්දු වාර 7ක් අද දිනේදී අපිට අහිමි වෙනවා. පන්දු වාර 100ක් තමයි සාමාන්‍යයෙන් දිනයක සැලසුම් කර තිබෙන්නේ. නමුත් අද දිනය තුල පන්දු වාර 93ක් ක්‍රීඩා කිරීමට සැලසුම් සකස් කර තිබෙනවා. ඔව් කෙමෙන් දඟ කැවීමක් ලබා ගනිමින් සිටින්නේ කිත්ම සිත්මාල්. ඒ වගේම මේ දඟ කැවීම වේගයත් එක්ක ඉපිරීමත් එක්ක එන දඟ කැවීමක් මේ තනතිරුව මත SSC පිටියේ. ඉතින් සාමාන්‍යයෙන් ඔබේ පාසලේ තනතිරුවේ වගේ නොවේ මෙවැනි දඟ කැවීමක් මෙවැනි වේගයක් එක්ක ලබාගත හැකි ඉතාම ආසන්න අවස්ථාවක්. නමුත් දැවියාමක් නොවේ යුවිඳුට අතිරේක ලකුණු දෙකක් රාජකීය විද්‍යාලයේ කණ්ඩායමට. ඔව් ආනන්ද කණ්ඩායම සතුව සිටින ප්‍රධානතම දකුණත් පිටත පන්දු යවන්න තමයි කිත්ම සිත්මාල්. තවමත් වයස අවුරුදු 15ක ක්‍රීඩකයෙක්. ඉතින් ඉතාමත් හොඳින් පිතිකරණයෙන්ද පන්දු රැකීමෙන්ද පන්දු යැවීමෙන්ද කැපී පෙනෙන දස්කම් දැක්විය හැකි කැපී පෙනෙන අනාගතයකට හිමිකම් කියන ක්‍රීඩකයෙක්. ඉතින් ඒ අතරතුර වාරයේ දුර්වල පන්දු රැකීමක් ඒ අවසරයෙන් ලකුණු 4ක් රාජකීයන්ට ඇති කරගත් පීඩනය සම්පූර්ණයෙන්ම අත්හැර දැමුවා කියන්නට පුළුවන් ආනන්ද විද්‍යාලය වෙනුවෙන්. නායකයා විය යුතුයි ඒ පන්දු රැකීමේ දුර්වලතාවය සිදු කළේ නෙත්ම සමරවීර. ඔව් පෙර පන්දු ඉතාම හොඳ පන්දුවක්. ඉතින් මෙවර පන්දුව තරම් හොඳ නැහැ. නමුත් පන්දු රකින්න අතටමයි එන්නේ පන්දුව. කෙසේ වෙතත් අවසර දිය හැකි වරදක් නොවේ. ඔව් ඔහු නෙත්ම නෙමෙයි. නෙත්ම තමයි අනතුරුව පන්දුව රැගෙනීමට එන්නේ. එවරත් හොඳ පන්දුවක් ප්‍රබල ඉල්ලීමක් කරනවා විනිසුරු නයනජිත්ගෙන්. නමුත් ඒ දෙවියාමක් ලෙස සටහන් වෙන්නේ නැහැ. තවත් පන්දු වාරයක් නිමාව ලකුණු 55යි කඩලු 2යි රාජකීය පළවෙනිම. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. සංවිදු සෙනරත් ආරච්චිගේ දැවියාමට පසුව දැන් හොවිඳු සහ ඔවින තමයි කඩුල්ලේ රැඳී සිටින්නේ. අසංක සාමාන්‍යයෙන් රාජකීය කණ්ඩායම සාමාන්‍යයෙන් තරඟ කරන කණ්ඩායමට සාපේක්ෂව වෙනස්කම් කිහිපයක් සිදු කර තිබෙනවා. විශේෂයෙන් ප්‍රධාන වෙනස්කම් දෙකක් ඔවුන්ට සිදු කිරීමට තිබෙනවා අද දිනේදී. විශේෂයෙන් ඔවුන්ගේ ආරම්භක පිතිකරු සිනේ ජයවර්ධන මේ තරඟයට ක්‍රීඩා කරන්නේ නැහැ. ඔහු ශ්‍රී ලංකා ඉදිරි නැත්තම් වයස අවුරුදු 19න් පහළ මූලික සංචිතයක සිටින නිසාවෙන් එහි පුහුණුවීම් සඳහා ගොස් තිබෙනවා. ඉතින් එය නිසාවෙන් ඔහුට මෙම තරඟයට ක්‍රීඩා කරන්නට අවස්ථාව ලැබෙන්නේ නැහැ. එවර ඉතාමත් හොඳ පන්දුවක්. ඒ වගේම රමිරු පෙරේරා දකුණතින් පාදංග පන්දු යවන වයස අවුරුදු 16ක ක්‍රීඩකයා. ඔහුටත් මේ තරඟයේ ක්‍රීඩා කරන්නට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඔහු ක්‍රීඩාගාරයේ සිටින්නේ ඔහු පසුගියදා පැවැත්වුණු තරඟයක පන්දු රැකීමේදී යම් ආබාධයකට ලක් වී තිබෙනවා. උරහිස ආශ්‍රිත යම් ආබාධයක්. ඉතින් ඔහුටත් මේ තරඟයේ ක්‍රීඩා කිරීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඉතින් ඔවින අඹන්පොළ ඔහුගේ අවස්ථාව ලබාගෙන තිබෙනවා නැවතත් රාජකීය පළමු පෙළ කණ්ඩායමට එන්නට. වරත් ඉතාමත් හොඳ පන්දුවක් පිතිකරුවාගේ නිවතටයි පන්දු ඇදී යන්නේ නෙත්ම සමරවීර නායකයා. ඔහු උදෑසන පටන් රාජකීය මුල් පෙළ පිතිකරුවන්ට ඉතාමත් හොඳ අභියෝගයක් ලබා දුන්නා. විශේෂයෙන් නව පන්දුවෙන් ඒ වගේම මේ තනතිරුවේ තිබෙන වාතාවරණය ඉතාමත් හොඳින් ප්‍රයෝජනයට ගත්තා ආනන්ද කණ්ඩායම වෙනුවෙන්. ඔව් තව දුරටත් ඔහුගේ උත්සාහයක් තිබෙනවා මේ ඔහුට ලැබී තිබෙන කාලගුණික වාසිය තමන්ට උපයෝගී කරගන්න. ඔහු වේග පන්දු යවන්නේ හැම විටම එක් අන්තයකින් පන්දු යවමින් තිබෙනවා. සාමාන්‍යයෙන් ආනන්ද විද්‍යාලය අප දන්නා පරිදි දඟ පන්දු යවන්නන් තමයි වැඩිපුර ඉන්නේ. ඔවුන් යොදාගන්නේ දඟ පන්දු යවන්නන් වැඩිපුර. නමුත්
මේ තනතිරුව මත ඔබට වේගපන්දු යවන්නන් සිටිය යුතුයි. අනිවාර්යෙන්ම ඔවුන්ගෙන් ලබා ගත හැකි උපරිමය ලබා ගන්නට පුළුවන් මේ පළමු සැසියේදී. හිරු රශ්මිය දැඩිව වැටෙන්නට පෙර ඉතින් තවමත් අවු රශ්මිය තරම් දැඩි නැහැ. එහි වාසිය වේගපන්දු යවන්නන්ට ලබා ගත හැකියි. දිනේ පළමු තරඟ කාර්තුව නැත්නම් කාල සමය 12:30 දක්වා ක්‍රියාත්මක කිරීමට සැලසුම් කර තිබෙනවා. ඉන් අනතුරුව 1:10 3:20 දක්වා දෙවන කාල සැසියත් 3:40 5:40 අවසන් සහ තෙවෙනි කාල සැසියත් ක්‍රියාත්මක කිරීමට තමයි අද දිනේ සැලසුම බවට පත්ව තිබෙන්නේ. විශේෂයෙන් අද උදෑසන අපිට පැයකට ආසන්න කාල වේලාවක් අහිමිව ගියා. ඒ නිසාවෙන් පන්දු වර 7ක් අද දිනේදී අහිමි වුණා අපිට. අසංක පාසල් මහා තරඟ උන්මාදය මේ සතියන්තයේ සිට ආරම්භ වෙනවා. ඉසිපතන විද්‍යාලය සහ තෝස්ට්‍රන් විද්‍යාලයෙහි ආරම්භය ලබා ගන්නව වෙනදා වගේම 60 වෙනි සහෝදරින්ගේ සටන මෙවර ක්‍රියාත්මක වෙන්නේ මේ ක්‍රීඩාංගණයේදීමයි පැවැත්වෙන්නේ. papare.com අපේ කණ්ඩායමටත් ඊටමත් කාර්යබහුල තරඟ කාල සමයක්. හොඳ උත්සාහයක් දරනවා ෆයිනල් එකේ සිට ලකුණු 3ක් සමාවෙන්න 2ක් ලබා ගන්නවා පිටිකරුවන් දෙදෙනා. ඔබ කතා කරමින් හිටියා මාර්තු උන්මාදය ගැන, මහා ක්‍රිකට් තරඟ උන්මාදය ගැන. වසර 2ක වේදනාත්මක නැවතීමකින් පස්සේ සචින් මේ අවස්ථාව ඔබට ලැබෙන්නේ. තරඟ පැවැත්වුණා ගිය වසරේදී, නමුත් ප්‍රේක්ෂකයන්ට අවස්ථාව ලැබුණේ නැහැ තරඟ නරඹන්නට. නමුත් මේ වසරේදී ඔබට පුළුවන් සුපුරුදු පරිදි ඔබේ මිතුරෝ එක්ක, ඔබේ පරණ ගුරුවරුන් එක්ක, ප්‍රතිවාදී ක්‍රීඩකයොත් එක්ක, ආදී ක්‍රීඩකයන් එක්ක, එහෙමත් නැත්නම් දැන් සමහර තරුණ යෝන් ප්‍රේක්ෂකයන්ට ඔවුන්ගේ පෙම්වතියන් නරඹන්න උනත් එන්න පුළුවන්. ඉතින් එවැනි කාල සමයක් මේ ලැබෙමින් තිබෙන්නේ. ලබන සතිය ආරම්භ වෙනවා ඔබ කිව්වත් වගේ සහෝදරයන්ගේ සංග්‍රාමය මේ සිකුරාදා. ඉතින් ඉන්න ආරම්භ වෙන සංග්‍රාමය තවත් ඉදිරියට උන්මාදයේ වැඩි වෙමින් යාවි. පන්දු අර 20ක් අවසන් 58යි කඩලු 2යි. රාජකීය කණ්ඩායම ආනන්දයේ ආරාධනයෙන් තමයි පළමු ඉනිමදියත් කිරීමට පිටියට අවතීර්ණ වුණේ. ලකුණු 58යි කඩලු 2යි. තාමත් කණ්ඩායම් දෙකටම මේ දක්වා තරඟ සැසිය ඉතාමත් හොඳ තරඟ සැසියක් බවට පත්ව තිබෙනවා. කණ්ඩායම් දෙකටම ඉතාමත් සමබර තරඟ කාල සමයක් මේ දක්වා. ඉතින් 78 වනි LDH පීරිස් අනුස්මරණ කුසලානය වෙනුවෙන් තමයි මේ විදුහල් දෙක කාලයක් තිස්සේ මේ තරගය ක්‍රීඩා කරන්නේ. සංක මේ සතියන්තයේ පටන් ආරම්භ වන මාර්තු උන්මාදය එළඹෙන අප්‍රේල් නැත්නම් එළඹෙන මැයි දක්වා ක්‍රියාත්මක වෙනවා. ඉතින් අප්‍රේල් 30 ඒ වගේම අප්‍රේල් 28 29 30 තමයි අපේ අවසන් තරඟ කාල නැත්නම් සජීවී තරඟ විකාශය පැවැත්වෙන්නේ. දැනට සැලසුම් කර තිබෙන ආකාරයට සාන්ත ජෝසප්, සාන්ත පීතර, සාන්තූරන්ගේ සටන තමයි අප්‍රේල් මාස අවසානයේදී පැවැත්වෙන්නේ. වෙනදාට වඩා තරමක් ටික කාලයක් පස්සට ගිහින් තිබෙනවා. නමුත් ගැටලුවක් නැහැ. ක්‍රීඩකයින් ඒ සඳහා තාමත් උද්‍යෝගයෙන් තාමත් හොඳ සූදානමකින් සිටින්නේ මේ මහා තරඟ ක්‍රීඩා කිරීම සඳහා. ශ්‍රී ලංකා ක්‍රිකට් කැලෙන්ඩරේ ඉතාම වැදගත් කාල පරිච්ඡේදයක්. ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක් ඇඳවා තිබෙනවා සචින්. වමත් දඟ පන්දු යවන්න ආශිංස නයිනායක ඔහුගේ පළමු පන්දු ආරය යවන්නේ. තවමත් කඩුළු හඹා යෑමේ සිටිනවා නෙත්ම සමරවීර. නමුත් ඔහු බලාපොරොත්තු වන වාසිය මෙතෙක් ලැබී තිබෙනවාද කියන ප්‍රශ්නය තමයි තිබෙන්නේ. විශේෂයෙන්ම පන්දු රකින්නන්ගෙන් ලැබිය යුතු සහාය ලැබුණද කියන ප්‍රශ්නය තිබෙනවා.
විශේෂ අසංක විශේෂයෙන් මීට පෙර සම්බන්ධතාවය පැවැත්වුණේ වමත් සහ දකුණත් පිතිකරුවෝ අතර දැන් ඉන් අනතුරුව මේ දකුණත් පිතිකරුවන් යුගලයක් ස්ථාවර වීමට පටන්ගත් සැනින් අශිංශ නයිනායකව කැඳවනවා ඔවුන්ගේ ප්‍රධාන වමත් දඟපන්දියාවන්නේ. ඊට අමතරව ඔවුන්ගේ තවත් වමත් දඟපන්දියාවන්නන් සිටිනවා මේ කණ්ඩායම තුළ. අයි ශෂිමාල් තමයි ඔවුන්ගේ ප්‍රධානතම දඟපන්දියාවන්න. නමුත් ඔහුට නව පන්දුවෙන් තරම්ම හොඳින් තරම්ම හොඳ පාලනයක් සහිතව පන්දුවීමේ හැකියාවක් නැහැ. අපි බලමු ආනන්ද කණ්ඩායමේ ඉදිරි සැලසුම් කෙසේද කියලා. රාජකීය කණ්ඩායම ලකුණු 60යි කඩලු 2යි. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. අපේ අශිංශ නයිනායක ගැන කතා කළා. ඔහු තමයි ආනන්ද කණ්ඩායමේ ආරම්භක පිතිකරුවා. ඒ වගේම දත්තයන් සලකා බලනකොට සංක වමත් දඟපන්දියවන්න අතර වැඩිම කඩලු ප්‍රමාණයකට හිමිකම් කියා තිබෙන්නේ ඔහු. ඔහු කඩලු 35ක් දවාගෙන තිබෙනවා. මේ තරගයේ ක්‍රීඩා කරන වමත් දඟපන්දියවන්නන් තිදෙන අරගෙන බලමු. අශිංශ නයිනායක, ඒ වගේම ඉසුරු අයේෂ් ශෂිමාල්. අයේෂ් ශෂිමාල් කියන්නේ අපි හොඳින් දන්නා හඳුනන ලෝක ප්‍රසිද්ධ ක්‍රීඩකයෙක්ගේ සහෝදරෙක්. ඔහුගේ පවුලේ බාලම සහෝදරයා දිනේෂ් චන්දිමාල්. ඉන් අනතුරුව කමේෂ් නිර්මාල් මට මතකයි. ඔහු ආනන්දේ නායකත්වය දැරුවා. ඒ පවුලේ බාලම සහෝදරයා. ඔහුගේ පවුලේ පිරිමි ළමුන් නැත්තම් සහෝදරයන් 4 දෙනෙක් සිටිනවා. ඒ සහෝදරයන්ගේ අවසන් ක්‍රීඩකයා තමයි මේ ඉසුරු අයේෂ්. පවුල් එන්නට අවශ්‍ය නැති ක්ෂේත්‍ර තිබෙනවා සචින්. නමුත් ක්‍රීඩාවට හරි වැදගත් මේ පවුල්වල සමාජිකයන් එකතු වෙන එක. ක්‍රිකට් ක්‍රීඩාවට විශේෂයෙන් සහෝදරයන් ගොඩාක් ඉන්න එක. අයේෂ් ශෂිමාල් තමයි චන්දිමාල්ගේ බාල සහෝදරයා. ඔහු මෙවර තරඟවාරයේ කඩලු 20ක් දවාගෙන තිබෙනවා. ඒ වගේම ඉසුරු අයේෂ් ඔහු කඩලු 22ක් පමණයි දවාගෙන තිබෙන්නේ. වරත් ඉතාමත් හොඳ පන්දුවක්. පිතිකරුවාත් ඉතාමත් ඉවසිලිවන්තව ඒ පන්දුව පිළිගැනීම සිදු කළා. අවින්දු වීරසේකර සාමාන්‍යයෙන් රාජකීය අංක 3 පිතිකරු ලෙස තමයි ක්‍රීඩා කරන්නේ. නමුත් සිනේ ජයවර්ධන වැනි ක්‍රීඩකයින් අද දිනේ ක්‍රීඩා නොකිරීම නිසා වෙන ඔහුට යම් ආකාරයක පසුපෙළට ගොස් ක්‍රීඩා කිරීමට අවස්ථාව ලැබී තිබෙනවා. තෙවැනි ස්ලිප් ක්‍රීඩකයා ඉවත් කරනවා. ස්ලිප් ක්‍රීඩකයා දෙදෙනෙක් සහ ගලී ක්‍රීඩකෙක් තමයි මේ වෙනකොට කඩලු රකින්න ආසන්නයේ සිටින්නේ. ඒ වගේම උවින්දු ලකුණු වාර්තා කිරීමට පිපාසයක් තිබෙන ක්‍රීඩකෙක් බවයි පෙනෙන්නේ. ඔහු තමන්ගේ පහරවල් වලට යනවා, හොඳින් ඉදිරිපාදයට එනවා. තමත් කල්මැනි මෙතරම් සාර්ථක නොවුනත් ඔහු උත්සාහ කරනවා ලකුණු වාර්තා කරන්න. ඊටම වැදගත් අංක 3 පිතිකරුවෙකුට වර්තමාන ක්‍රිකට් වලදී, නූතන ක්‍රිකට් වලදී සාමාන්‍යයෙන් වසර කිහිපයක් පසුපසට ගියොත් සාමාන්‍යයෙන් කතා බහ වුණේ අංක 3 පිතිකරු ස්ථාවර සෙමෙන් ලකුණු වාර්තා කරන කඩුල්ල ලබා නොදෙන පිතිකරුවෙක් හැටියට. නමුත් නූතන ක්‍රිකට් වෙද්දී අංක 3 පිතිකරු කියන්නේ තරගයේ මොමන්ටම් එක ඔබේ පැත්තට හරවන පිතිකරුවා වෙන්න පුළුවන්. මසංක දැන් රාජකීය ආරම්භක පිතිකරුවන්ට තරම්ම හොඳ ආරම්භයක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. අද දිනේදී විශේෂයෙන් ආනන්ද කණ්ඩායම ඉතාමත් හොඳින් ඔවුන්ගේ පන්දුවේම සිදු කළා මේ තිබෙන කාලගුණික තත්ත්වයන්නුත් උපයෝගී කරගෙන. ඉතින් ඔවුන්ගේ මැද පෙළ අරගෙන බැලුවම දසිස් මංචනායක තමයි මෙවර කණ්ඩායමේ නායකයා. ඔහු මෙවර තරඟවාරය තුල ලකුණු 65.6යි බිඳුවක ලකුණු ලබා ගැනීමේ සාමාන්‍යයක් රඳවාගෙන තිබෙනවා. එයයි තාමත් වැදගත්. සංකපි මීට පෙර පුනරූපණයේදී දැක්ක විශේෂ චරිතයක් ශ්‍රී ලංකා ක්‍රිකට් වංශ කතාවේ තාමත් පතාක පෞරුෂයක් දුටුවා. රොයි ඩයස්. ඔහු අපි
දැක්කා ගොඩක් තරඟ නැරඹීමට පැමිණෙනවා. ඔහු ඇවිල්ලා මේ යෝන් ක්‍රීඩකීන් හඳුනා ගැනීම සිදු කරනවා. විශේෂයෙන් කනිෂ්ඨ තේරීම් කමිටු සමාජිකයෙක් ලෙස නැත්නම් මේ ක්‍රීඩකීන් ඉදිරියට අරගෙන යන්නට ඔවුන්ගේ දක්ෂතා හඳුනාගෙන ඔවුන්ව වර්ධනය කිරීමට තවදුරටත් සංවර්ධනය කරන්නට ඔවුන්ගේ මේ ලැබෙන දායකත්වයත් ඉතාමත් වටිනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ඉදිරියට. තවත් පන්දුවාරයක් නිමාව ලකුණු 60යි කඩලු 2යි රාජකීය පළමුවෙනිම. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. ආනන්ද රාජකීය තරගය අද දිනේදී ක්‍රියාත්මක වන්නේ SSC ක්‍රීඩාංගණයේදී මේ සතිය අන්තයට පසුව සතිය අන්තයේදී 93 වෙනි සුලෝහිත සංග්‍රාමය ක්‍රියාත්මක වෙනවා. ඒ අතරතුර වාරයේ ඉතාමත් ආසන්න අවස්ථාවක් පිටිකරුවා වාසනාවන්ත වුණා. ඒ අවස්ථාවේදී ඔවින ආඹම්පොළ අනිවාර්යෙන් මුඩපන්දුවක් සචින් උඩපන්දු ගිලිහියාමක් රැකගත යුතු අවස්ථාවක් පහසු අවස්ථාවක්. නමුත් අපි කියනවා ඉක්මන් රිෆ්ලෙක්ෂන්ස් ඉක්මන් ප්‍රතිචාර ප්‍රතික්‍රියාව තිබිය යුතුයි. ඔහුගේ අත්තුලටත් පන්දුව එනවා. නමුත් ඔහුට එය ඉක්මනින්ම ඒ සඳහා ප්‍රතික්‍රියාව දක්වන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ. අතේ පන්දුව වදින කොටත් ඔහුගේ අත් වහගෙන නැහැ. ඉතින් පහසු උඩ පන්දුවක්. නැවතත් ඔහු රඳවා තිබෙන්නේ ස්ථානයේ එන්න ඒ කාරණාව නිසා වෙන්නට පුළුවන්. ඒ වගේම මේ හැමදේම සචින් පුහුණු වීම. ඔබ කෙතරම් පුහුණු වෙනවද කියන එක මත ඔබේ රිෆ්ලෙක්ෂන්ස් ඔබේ ප්‍රතික්‍රියා හැකියාව වේගය ඉහළ යනවා. ඒ වගේම මේ වෙනකොට ලෝකයේ බොහෝ ක්‍රීඩකයන් මේ රිෆ්ලෙක්සස් වේගවත් කර ගැනීම සඳහා උත්සාහක යෙදෙනවා. මේ අප දකින්නේ අද දිනේ අත්හැරුණු උඩපන්දු. මේ එක උඩපන්දුවක් කිත්ම සිත්මල් අතින් ඉන්පස්සේ පහසු උඩපන්දුවක්. දැන් වර්ග දෙකක උඩපන්දු දෙකක් සචින්. එකක් ඇඟිලි ඉහළට යොදවලා රැක ගන්න ඕනි උඩපන්දුවක්, අනික් එක ඇඟිලි පල්ලෙහාට යොදලා රැක ගන්න ඕනි උඩපන්දුවක්. නමුත් දෙකේදිම පන්දු රකින්න දෙදෙනාගේ මේ රිෆ්ලෙක්සස් වල ප්‍රශ්න තමයි තිබෙන්නේ. ඉතින් මේ විශේෂයෙන් පුහුණු විය යුතු දෙයක් පන්දු රැකීමේදී. රිෆ්ලෙක්සස් වේගවත් වෙන්න නම් වැඩියෙන් පුහුණු වෙන්න ඕනේ මේ මසල් එකට මාංශ පේශි වලට මේ මෙමරි එක එන්න නම්. හොසන්කේ අවස්ථාවේදී මලීෂා පෙරේරා අතින් තමයි ඒ උඩපන්දුව ගිලිහි ගියේ. ඉතින් ඔවුන් දෙදෙනාම ලාබාල ක්‍රීඩකීන් තවත් වසර කිහිපයක් ඔවුන්ගේ විදුහලේ පළමු පෙළ කණ්ඩායම නියෝජනය කළ හැකි ක්‍රීඩකීන්. අපි තවදුරටත් මේ ගැන කතා කරමු මේ පන්දුවාරෙන් අනතුරුව. අසංක ලකුණු 61යි කඩලු 2යි පන්දුවාර 23ක් අවසන්. නැවතත් නෙත්ම නායකයා ටෙනිස් කෝට් අන්තයෙන් පන්දු වැවීම සඳහා පැමිණ තිබෙනවා. ඔහු මේ දක්වා පන්දුවාර 9ක් ක්‍රියාත්මක කර තිබෙනවා. මේ ඔහු ක්‍රියාත්මක කරන 10 වන පන්දුවාරය. තාමත් පිටින් තමයි ආක්‍රමණය කරමින් ඉන්නේ. ඔවුන්ගේ සැලසුම ස්ලිප් ක්‍රීඩකයන් සිව් දෙනෙක් හිටියා උදෑසන ඔහු පන්දුව අපසෙසේදී. නමුත් මේ වෙනකොට ස්ලිප් ක්‍රීඩකයන් දෙදෙනෙක්, ඒ වගේම ෂෝට් එක්ස්ට්‍රා සහ බෑක්වර්ඩ් පොයින්ට් සහ එක්ස්ට්‍රා කවර් මිඩ් ඔෆ් පන්දු රකින්න රඳවා තිබෙනවා පිටින්නට එපිටින්.
රත් ඉතාමත් හොඳ පන්දුවක් හොඳ ඉපිලීමක් හොඳ වේගයක් සහිතව නෙත්ම එම පන්දුවේ යැවීම සිදු කළා. ඔවින අඹන් පොළ දැන් පන්දු 39 ලකුණු 15යි. ඔහු තමයි මේ පිතිකරුවන් යුගලය අරගෙන බැලුවම වැඩි වේලාවක් කඩුල්ලේ සිටි පන්දු වට පහර දෙන ක්‍රීඩකයා නැත්තම් පිතිකරුවා. නමුත් ඔහුටත් තවමත් ප්‍රශ්නාර්ථයක් මේ තනතිරුවේ හැසිරීම පිළිබඳව. ඔහු තවමත් වේලාව ගන්නවා මේ තනතිරුවේ හැසිරීම අවබෝධ කර ගැනීම සඳහා. පන්දු රැකීම ගැන කතා කරමින් හිටියා සචින්. අපි රිෆ්ලෙක්සස් ගැන කතා කළා, ප්‍රතික්‍රියා වේගය ගැන. පුහුණුව ඊටාම වැදගත් කියන එක අපි කතා කරමින් හිටියා. ඒ කියන්නේ මේ වෙනකොට පුහුණුව කෙතරම් වැදගත්ද කියන දේ ගැන දැන් ඔබ පන්දු රකින්නන් ගත්තාම කණ්ඩායමක හොඳම පන්දු රකින්නා ගැන හොයලා බැලුවාම අනිවාර්යෙන්ම ඔහු අනිත් පන්දු රකින්නන්ට වඩා වැඩි වේලාවක් පුහුණු වෙන කෙනෙක්. ඒක ජොන්ටි රෝඩ්ස් ගත්තත්, ඩිල්ෂාන් ගත්තත්, ශ්‍රී ලංකාව පැත්තෙන් වනිදු හසරංග ගත්තත්, ස්ටීවන් ස්මිත් අනෙක් ක්‍රීඩකයන්ට වඩා වැඩි වෙලාවක් පුහුණු වෙන්න කැප කරනවා මේ රිෆ්ලෙක්සස් හදාගන්න. මොකද ඒක ඔබට හිතලා කරන්න බැරි දෙයක්. ඒ වේගෙන් මිනිස්සුෙකුට වැඩ කරන්න බෑ. ඉතින් එය පුහුණු වෙලා ඔබේ මාංශ පේශි වලට පුහුණු කරගත යුතුයි. මම ඊයේ පෙරේදා දිනයකදී කුමාර සංගක්කාර කියනවා අහගෙන හිටියා. ඔබ හොඳින් පුහුණු වෙලා තියෙනවා නම් ඔබ හිතන්නට ඕනේ නැහැ ඒක කරන්න ඕනි කියලා. පිතිකරණෙදිත් එහෙමයි කුමාර සංගක්කාර භාවිතා කරලා තියෙන ක්‍රමය. ඒ කියන්නේ ඔහු හිතන්නේ නැහැ ඒක ඉබේ වෙනවා. ඔබේ මසල් මෙමරි එකේ අදාළ මතකයේ තියෙනවා නම්. ඒ වගේම අසංක මේ පුහුණු වීම ගැන කතා කරා. අපි දැන් ඊයේ දුටුවා ඉන්දිය කණ්ඩායම ටෙස්ට් තරඟ දෙකම ජයග්‍රහණය කළා බෝඩ ගවස්කාර කුසලානය තුල. ඉතින් ඕස්ට්‍රේලියාවට එරෙහිව දැන් ඔවුන් මේ තරඟ 2-0ක ජයග්‍රහණය ලබාගෙන තිබෙන තවත් තරඟ දෙකක් ඉතිරිව පවතිනවා. ඉතින් විරාට් කෝලි ඊයේ දිනේදී මුළු තරඟ ආකෘති සියල්ලේම සමස්ත ලකුණු 25000 සීමාව පසු කළා. ඉතින් මේ පුහුණු වීම නැත්තම් මේ කැපකිරීම ඒ සියල්ලම ප්‍රතිඵල ලබා ගැනීමට හැකි බව ලොවට පෙන්වූ තවත් එක උදාහරණයක් තමයි විරාට් කෝලි කියන්නේ. ඉතින් අපි තව ඉදිරියටත් මේ ගැන කතා කරමු. ඉතින් අපි කලිනුත් පැවසුවා මාර්තු උන්මාදය මේ සතියාන්තයේ සිට ආරම්භ වෙනවා. papare.com කණ්ඩායම ඉතාමත් කාර්යබහුල තරඟ කාල සමයක සිටින්නේ. ආනන්ද නාලන්ද 93 වෙනි සුලෝහිත සංග්‍රාමය මාර්තු 4-5 කොළඹ SSC ක්‍රීඩාංගණයේදී පැවැත්වෙන්නේ. හොඳයි අපි බලමු papare.com කණ්ඩායම මෙවර මහා තරඟ සමය තුල ඔබ වෙතට සජීවව රැගෙන එන තරඟ මොනවාද කියලා. 24-25 60 වන සහෝදරින්ගේ සංග්‍රාමය පැවැත්වෙනවා තර්ස්ටන් ඉසිපතන අතර. SSC පිටියේදී මේ තරඟය පැවැත්වෙන්නේ මාර්තු 4-5 93 වෙන සුලෝහිත සංග්‍රාමයේ ආනන්ද නාලන්ද SSC පිටියේදී. ඉන්නනතුරු ඔවුන්ගේ එක්දින මහා තරඟයේ 47 වන එක්දින මහා තරඟයේ මාර්තු 12 එයත් SSC පිටියේදී පැවැත්වෙන්නේ. ඉන්නනතුරුව රාජකීය සාන්ත තෝමස් නිල් මහා සටන 144 වන නිල් මහා සටන මාර්තු 16-17-18. ඉන්නනතුරු අපි ගාල්ලට යනවා මාර්තු 17-18 ආදරවන්තයන්ගේ සටන ගාල්ල රිච්මන්ඩ් ගාල්ල මහින්ද. ඉන්නනතුරු නැවතත් මාර්තු 24 කොළඹ SSC පිටියේදී 47 වෙනි එක්දින මහා තරඟයේ රාජකීය සාන්ත තෝමස්. ඉන්නනතුරු අපි යනවා කන්ද උඩරටට 24-25 ත්‍රිත්ව සාන්ත අන්තෝනි මහා තරඟයේ පැවැත්වෙනවා. මහා තරඟ රැසක් උණුසුම් ඒ වගේම කාර්යබහුල මාසයකටත් වැඩි කාලයක් මාස 2කට ආසන්න කාලයක් සතියන්ත දිවා රාත්‍රී වෙහෙස නොබලා papare.com කණ්ඩායම ඉතාමත් යහුසුලුව මේ සඳහා මේ නිෂ්පාදක කටයුතු නැත්නම් නිෂ්පාදන කටයුතු ඉතාමත් උසස් මට්ටමින් ඔබ වෙතට සම්ප්‍රේෂණය කරන්නට ඉතාමත් යහුසුලුව වැඩ කටයුතු සිදු කරනවා. ඉතින් ලෝකේ කොහේ සිටියත් ඔබට papare.com හරහා මේ තරඟ සජීව ලෙස නැරඹීමට හැකියාව සලසා තිබෙනවා. ඉතින් ඒ වගේම වසර 2කට පසුව නැවතත් ක්‍රීඩාංගණයට ඇවිත් මේ ක්‍රීඩකීන් සෙල්ලම් කරන ආකාරය බලන්නටත් ඕගලන්ට අවස්ථාව තිබෙනවා. එයත් ඉතාමත් විශේෂ කාරණයක්. විශේෂයෙන් අපිටත් මතකයි අසංක අපි ගෙවුණු වසර 2ෙදිත් මේ මහා තරඟ සියල්ලම අපේ ප්‍රේක්ෂකයෝ ඉදිරියට අරගෙන ගියා. නමුත් වෙනදට වඩා විශාල
පාළුවක් අපිට දක්නට ලැබුණා මේ ක්‍රීඩාගාර ප්‍රේක්ෂකාගාර ඉතාමත් හිස් ආසන ගොඩක් විතරයි අපිට තිබුණේ. නමුත් අපිටත් දැන් මේ පාර අලුත් අත්දැකීමක් වෙනවා. මොකද සෑහෙන කාලයකට පස්සේ නැවතත් ප්‍රේක්ෂකයන්ගේ මේ ඔල්වරසන් හඬ මැදින් අපිට තරඟ අසිරිය නැත්තම් මේ මාර්තු උන්මාදයේ නියම අසිරිය විඳ ගන්නට අවස්ථාව ලැබිලා තියෙනවා. හරියටම කිව්වොත් වසර 3කට පස්සේ අපිට අවස්ථාව ලැබෙන්නේ ප්‍රේක්ෂකයන්, ක්‍රීඩකයන්, සජීව විකාශය ලබා දෙන්න නිෂ්පාදකයන් හැමෝම එකතු වෙලා තරගයක් සමරන්න. මේක ඇත්තටම මහා ක්‍රිකට් තරගයක් කියන්නේ ජයග්‍රහණය හෝ පරාජය නෙවෙයි සැමරීමක්. ඉතින් ඔබට ඔබේ ජීවිතය මෙවැනි අවස්ථාවන් වලින් සමරන්නට ලැබෙන අවස්ථාවක් මේක. වසර 3ක් බලා ඉන්න සිදු වුණා කොවිඩ් වසංගතයත්. ඉන් පසුව ආරක්ෂාකාරී වෙන්නට අවශ්‍ය පසුබිම නිසා තවත් පන්දුවාරයක් අවසන් 63යි කඩලු 2යි. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. අසංක අපි ප්‍රේක්ෂකයෝ නැවතත් ක්‍රීඩාංගනයට එන එක ගැන කතා කරා. ඉතින් මේ දැන් මේවර මහා තරගය ක්‍රීඩා කරන ක්‍රීඩකීන් බොහෝමයක් මේ ඔවුන්ගේ පළමු මහා තරග අවස්ථාව නෙමෙයි. ඔවුන්ගේ තුන්වන නැත්නම් දෙවන මහා තරග අවස්ථාව. නමුත් විශේෂයෙන් මේ නායකයාට වුණත් ප්‍රේක්ෂකයන් මැද්දේ ක්‍රීඩා කරන පළමු මහා තරග අත්දැකීම එය ඉතාමත් විශේෂයි. ඉතින් මේ ක්‍රීඩකින්ගේ පැත්තෙනුත් ඔවුන්ගේ ක්‍රීඩාවේ අනාගතය පැත්තෙනුත් මේ ඉතාමත් විශේෂ අවස්ථාවක්. ඉතින් ඔවුන් වසර 2-3ක් මහාතරංග ක්‍රීඩා කර තිබෙනවා නැත්නම් පාසල නියෝජනය කර තිබෙනවා. නමුත් ප්‍රේක්ෂකයෝ ඉස්සරහා මහාතරංගයක් ක්‍රීඩා කරලා නැහැ. ඉතින් ඔවුන්ටත් ලැබෙන අවස්ථාව ඉතාමත් වටිනවා. ඉතින් ඔවුනුත් ඉතාමත් ආසාවෙන් ඉන්නේ ප්‍රේක්ෂකයෝ එක්ක මේ මහාතරංග උණුසුම විඳ ගන්න. ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රීඩකයන්ට ලැබෙන විශාල අවස්ථාවක් මහා ක්‍රිකට් තරඟ කියන්නේ. මොකද දන්නවද? දැන් අන්තර් සමාජ මට්ටමේ තරඟ හෝ පළාත් තරඟ නරඹන්න ප්‍රේක්ෂකයන් ඇදෙන එක ඉතාම අඩු වෙලා තියෙන්නේ. අන්තර් සමාජ තරඟ නරඹන්න ප්‍රේක්ෂකයන් නොපැමිණෙන තරම්. ඉතින් නමුත් පාසල් වල තවමත් ඒ උන්මාදය තිබෙනවා. මේ ක්‍රීඩකයන්ට ප්‍රේක්ෂකාගාරයක් ඉස්සරහා ක්‍රීඩා කරන්න අවශ්‍ය විශ්වාසය, ඒ වගේම ඒ උත්තේජනය ලැබෙන අවස්ථාව මේ මහා ක්‍රිකට් තරග. ඉතින් සමහර විට ඔවුන් අන්තර් සමාජ මට්ටමේ ශූරතාවයක් දිනාගත්තත් ඔවුන්ට ඒ අත්දැකීම ලබා ගන්නට බෑ. ඉතින් මහා ක්‍රිකට් තරගයක ප්‍රේක්ෂකයෝ 10000ක් විතර ඉස්සරහා, ඒ වගේම ලොකු පීඩනයක් මැද්දේ ලෝකෙම බලන් ඉද්දි, විශේෂයෙන්ම මේ papare.com සජීව විකාශයන් වගේ විකාශයන් ලොව පුරා ප්‍රචාරය වෙද්දි ඒක විශාල පීඩනයක් සහ ලොකු අත්දැකීමක් මේ ක්‍රීඩකයන්ටත් ජාත්‍යන්තර මට්ටමට පා තැබීමේදී මෙවැනි මට්ටමේ අත්දැකීම් ලබා තිබීම ඉතාම වැදගත් ක්‍රීඩකයෙකුට. විශේෂයෙන්ම රාජකීය ශාන්ත තෝමස් වගේ මහා ක්‍රිකට් තරගයක ක්‍රීඩා කරන ක්‍රීඩකෙක් ටෙස්ට් තරගයක් ක්‍රීඩා කරද්දී ලංකාවේ සමහර විට ටෙස්ට් තරගයට එතරම් ප්‍රේක්ෂකයන් නොපැමිණෙන ඉඩ තිබෙනවා. ඉතින් එතරම් මේ පාසල් මහා ක්‍රිකට් තරග කියන දේ ලංකාවේ ඉතාම ජනප්‍රිය සහ ඉතාම හොඳින් පළපදියම් වෙච්ච අවස්ථාවක්. ප්‍රසංකයි වගේම අපි දන්නවා ගොඩක් ශ්‍රී ලාංකික පාසල් වල ආදිශිෂ්‍යයෝ නිවෙනකොට ගොඩක් සමහර කට්ටිය ලංකාවේ සිටිනවා, සමහර කට්ටිය විදේශගත වෙලා සිටිනවා. ඉතින් බොහෝමයක් පිරිස් මේ මහා තරඟ කාල සමයට වෙනදට ශ්‍රී ලංකාවට පැමිණෙනවා. ඉතින් මෙවරත් බොහෝමයක් පිරිස් ශ්‍රී ලංකාවට පැමිණෙයි කියලා අපි විශ්වාස කරනවා. ඉතින් ඒ කොහොම වුණත් ඕගලන්ට පුළුවන් අපි කලිනුත් කිව්වා වගේ ලෝකෙ කොහේ හිටියත් papare.com එක එකතු වෙලා හිටියොත් ලෝකයේ ඕන තැනක ඉඳන් මේ තරඟ සියල්ලම අපි කියනවා ගෙදර ඉන්නා වගේ බලන්න හැකියාව තියෙනවා. ඔව්, ගෙදර අතෑරලා යන කාලෙක ශ්‍රී ලංකාවේ බොහෝ දෙනා ගෙදර අතෑරලා පිටරටවල යන කාලෙක ඉතින් පිටරටවල ඉඳගෙන ශ්‍රී ලංකාවට මිනිස්සුන්ට ගෙදර වගේ
තරඟ නරඹන්නත් ඒ වගේම පිටරට ඉන්න හැමෝටම ශ්‍රී ලංකාව ඇතුළට එන්න කෙරෙන උත්තේජනයක් හැටියටත් මේ තරඟ සඳහන් කරන්න පුළුවන්. නැවතත් පන්දු නිදැල්ල යන්නට හරින්නේ දිවා ආහාරය මා හිතන්නේ අපි සූදානම් දිවා ආහාරයට පෙර යව් අවසන් පන්දුව බවට පත් වෙනවා නෙත්ම සමරවිරගේ 11 වෙනි පන්දුවාරයේ අවසන් පන්දුව. හොඳ සැසියක් කඩුළු දෙකක් දැවී ගියා රාජකීය විද්‍යාලය පැත්තෙන්. ඔවුන්ගේ පිතිකරුවන් අතින් ලැබිය යුතු ලකුණු ප්‍රමාණයම නොලැබුණත් ලකුණු 63ක් ඔවුන් වාර්තා කරගත්තා. උවින්දු වීරසේකර සමගින් නොවින් අඹන්පොළ පිතිකරුවන් දෙදෙනා ඔවුන් කඩුළු ලබා නොදී දිවාහාරය වන තෙක් ක්‍රීඩා කරන්නට සමත් වුණා. ආනන්ද විද්‍යාලය පැත්තෙන් ඔවුන් පන්දු යැවීමෙන් සෑහෙනට උත්සාහ කළා කඩුළු ලබා ගන්න, වේග පන්දු යවන්නන්ගෙන් කඩුළු ලබා ගන්න. නමුත් එතරම් ඔවුන්ට වාසනාව ඔවුන්ගේ පැත්තේ තිබුණෙත් නැහැ. ඒ වගේම සමහර අවස්ථාවලදී ඔවුන් බලාපොරොත්තු වුණු දේ සිදු වුණේ නැහැ. මේ තනතිරෝ මත ඔවුන් තමයි අද කාසියවාසී ජයග්‍රහණය කර පන්දු යැවීමට තීරණය කළේ. වසංක විශේෂයෙන් සාමාන්‍යයෙන් පළමු සැසිය තුළ අපි පන්දුවාර 30ක් 35ක් අතර ප්‍රමාණයක් බලාපොරොත්තු වෙනවා. නමුත් මේ බලන්න මේ තරඟ සැසිය තුළ පන්දුවාර 26යි ලකුණු 63යි කඩලු දෙකක් පමණයි වාර්තා වුණේ. ඉතින් තරමක මන්දගාමී ස්වරූපයක් තමයි පන්දුවාර ක්‍රියාත්මක කිරීමේදී පෙනුනේ. නමුත් විශේෂයෙන් ආනන්ද කණ්ඩායම ඔවුන්ගේ වේග පන්දු යවන්නන් වැඩි වශයෙන් භාවිතා කිරීම මේ සඳහා එක් හේතුවක් බවට පත් වුණා. විශේෂයෙන් මේ තරඟයේ උදෑසන තරමක ප්‍රමාදයකින් අනතුරුව තමයි ආරම්භ වුණේ. ඉතින් බලමු තවත් තරඟ වේලාව තිබෙන හොඳ කාලගුණික තත්ත්වයක් තිබෙන්නේ SSC පිටියේදී. ඉතින් අද දිනය සහ හෙට දිනය පුරාවට ඉතාමත් හොඳ තරඟයක් අපිට බලා ගන්නට දැක බලා ගන්නට හැකියාව ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. රාජකීය කණ්ඩායම ආනන්දයේ ආරාධනෙන් පළමුව පන්දුවට පහර දීමට පිටියට අවතීර්ණ වුණා. සන්විදු ශනරත්තාරච්චි වගේ වයස අවුරුදු 14ක ක්‍රීඩක රෙහාන් පීරිස් තමයි ඉනිම ආරම්භ කරේ. ඔවුන් දෙදෙනාම තාමත් හොඳ ආරම්භයක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. සන්විදු ලකුණු 24කට දැවී ගියා. ඒ වගේම රෙහාන් පීරිස් ලකුණු 10කට දැවී ගියා. මේ වන විට ඔබින අබම්පොළ ඒ වගේම ඔවින්දු විරසේකර තමයි කඩුල්ලේ රැඳී සිටින පිළිවෙලින් ලකුණු 17කුත් ලකුණු 7කුත් ලබාගෙන ඒ වගේම අතිරේක ලකුණු 5ක් ලබාගෙන තිබෙනවා ආනන්ද යට එරෙහිව. ආනන්ද කණ්ඩායම කිත්ම සිත්මල් ලකුණු 11කට එක් කඩුල්ලක් දවාගෙන තිබෙනවා. ඒ වගේම ආශිංෂ නයිනායක නෙත්ම සමරීරට කඩුළු දවා ගැනීමට හැකියාවක් ලැබී නැහැ. ඉහාන් ගුණසේකර ඔහු ඉහාන් ගුණසිංහ එක් කඩුල්ලක් දවාගෙන තිබෙනවා ලකුණු 25කට. පළමු කඩුල්ල ලකුණු 27 දී දැවී ගියා. දෙවන කඩුල්ල ලකුණු 49 දී නිපන්දු 3ක් සහ 22 ලකුණු 2ක් සමග ලකුණු 63යි කඩලු 2යි පන්දුවාර 26ක් තුල. හොඳයි 78 වන LDH පීරිස් අනුස්මරණ කුසලානේ කාසිවාසී ජයග්‍රහණය කරේ ආනන්ද කණ්ඩායම. ඔවුන්ගේ ආරාධනයෙන් තමයි රාජකීයන් නැවතත් පළමුව ඉනිම දියත් කිරීමට පිටියට අවතීර්ණ වුණේ. සන්විදු සෙනරත්තාරච්චි රෙහාන් පීරිස් ඉනිමේ සඳහා ආරම්භය ලබා ගත්තා. ඔවුන් දෙදෙනාට ලකුණු 27ක ආරම්භයක් පමණයි පළමු කඩුල්ලට ලබා ගන්නට හැකියාවක් ලැබුණේ. මේ එහි බිඳ වැටීම සිදු වුණු අවස්ථාව පළමු කඩුල්ල ලෙස රෙහාන් පීරිස් දැවී ගියා. යහාන්ගේ පන්දුවක් හමුවේ තමත් හොඳ උඩ පන්දුවක් රැකගත්තා දිනද අතලගේ. ඉන් අනතුරුව සන්විදු සෙනරත්තාරච්චි 4 පහර 2ක් එල්ල කරමින් නැවතත් රාජකීය ඉනිම ඔසවා තබන්නට යම් ආකාරයක වෑයමක් දැරුවා. නමුත් එම වෑයමත් කිත්ම සිත්මල් මේ ආකාරයෙන් බිඳ හෙලන්නට සමත් වුණා. ඉතාමත් විශිෂ්ට ගණයේ උඩ පන්දුවක්, ඒ වගේම විශිෂ්ට ගණයේ පන්දු යැවීමක්. ඉන් අනතුරුව ඔවින අබන්පොළ සහ විඳු වීරසේකර දෙවන කඩුල්ල ලකුණු 49 දී බිඳ වැටීමෙන් අනතුරුව මේ දක්වා ඔවුන්ගේ තෙවන කඩුල්ලේ සම්බන්ධතාවය ඉතාමත් හොඳින් පවත්වාගෙන යනවා. ඉතින් කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳ මට්ටමක සිටිනේ පළමු දිනේ පළමු තරඟ කාල සැසිය අවසන් වන විට. දිනේ පළමු දිනේ පළමු තරඟ කාල සැසිය අපි පෙර කතා වුණා වගේම කණ්ඩායම් දෙකම සමසමව ඔවුන්ගේ ආධිපත්‍ය විහිදුවාලු තරඟ සැසියක් බවට පත් වුණා. ඉතින් තවත් තරඟ සැසි 5ක් ඉතුරු තිබෙනවා මේ තරඟය පුරාවට.
හොඳයි දිවාහාරයෙන් අනතුරුව තරගය ආරම්භ වූ සැනින් යාලිත් ඔබ හමුවීමේ බලාපොරොත්තු ඇතිව දැනට අපි සමුගන්නවා කොළඹ SSC ක්‍රීඩාංගණයේ සිට. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. Feel the adrenaline pumping through your veins. Witness magic bursting into life in front of your eyes. Explore the unknown and unravel the deepest mysteries of the universe. Celebrate life when you enjoy the best of entertainment in high definition with Dialog Television. Activate your favorite HD channel now. Dialog Television, Sri Lanka's #1 television experience. Classic for us. Scotland continue. They're going to do it early. Van der Merwe. This one comes home. And here comes the try. And key goal for Moiros Magician. What a try by the Italians. Thundering into the game with some nuclear attacking for Italy. The sheer magic of Wales has brought the whole of this stadium to its feet. What a finish. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. This is Dialog Television ViU Mini. Wow! Live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. මම මුලින්ම අන්ඩර් 13 ගහන්න ආවේ ගම්පා බණ්ඩාරනායක විද්‍යාලයෙන්. එතනින් අන්ඩර් 13 පටන් අරන් ඊට පස්සේ එහෙ ගැහුවා 13 15 17 වෙනකන් ගහලා ඊට පස්සේ තමයි ආනන්ද විද්‍යාලයට ආවේ. 13 සෙල්ලම් කරද්දී මම 13 අන්ඩර් 13 බෙස්ට් ප්ලේයර් වුණා ඕල් අයිලන්ඩ්. ඊට පස්සේ අන්ඩර් 15 හොඳට කරද්දී අන්ඩර් 15 මැලේසියා ටුවර් එක ගියා. ඊට පස්සේ තමා මම ආනන්ද විද්‍යාලයට ආවේ. ආනන්ද විද්‍යාලේ සෙල්ලම් කරද්දී අන්ඩර් 17 ඉංගලන්ඩ් ටුවර් එක ගියා. එහෙමම එතකොට ආනන්දේ බිග් මැච් දෙකකුත් ප්ලේ කරා. ආනන්දේ ගහද්දී අන්ඩර් 19 බෙස්ට් බැට්ස්මනුත් වුණා මම ශ්‍රී ලංකාව. ගොඩක්ම ආනන්ද විද්‍යාලේ සෙල්ලම් කරා තමා
හැබැයි බණ්ඩාරනායක විද්‍යාල ශ්‍රී ලංකාවේදීත් under 13 best player වෙච්ච එකයි ආනන්ද එක හද්දි big match එකේ මම big match දෙකේම one day big match දෙකේම best batsman වුණා. ඒක මට හිතෙනවා මම ගත්ත ලොකු දෙයක්. ඒකයි under 19 ශ්‍රී ලංකා tours 3ක් මම represent කරා. ඒෂියා කප් එක, බංග්ලාදේශ tour එකක් තිබ්බා, ඕස්ට්‍රේලියා tour එකක් තිබ්බා. ඒ තුන තමයි ඉතින් ගොඩක්ම මගේ ජීවිතේ වැදගත්ම දෙයක්. ඉස්සර 13 ගහද්දි මම මිඩල් ඕඩර් බැට්ස්මන් තමයි දිගටම. හැබැයි මම ෆාස්ට් බෝල් දැම්මේ. හොඳට කරා. ඊට පස්සේ මට ඉන්ජරිස් වගේක් ආවා. එතනින් මම වෙනස් වුණා විකට් කීපර්ට. ඊපස්සේ විකට් කීපර්නුත් කරා අවුරුදු 2ක් විතර. ඊට පස්සේ තමයි මම ස්පිනර් කෙනෙක් වුණේ. under 13 ඉඳන් බණ්ඩාරනායකේ ඉද්දි මට කෝච් කරේ කනිෂ්ක සර් හිටියා, ඉස්රු සර් හිටියා, රනිල් සර් කියලා සර් තුන් දෙනෙක් හිටියා. ඊට පස්සේ මාව ආනන්දට ගත්තේ අපේ 15 ඒ කාලේ ප්‍රොවින්ෂල් හිටියේ විපුල සිත්තමගේ සර් කියලා, සමන්ත සර්රුයි. සිත්තම සර් තමයි ආනන්ද කෝචුත් හිටියේ. එයා මාව ආනන්දට ගත්තා. එහෙදි එයා තමයි කෝච් කරේ. එයයි සිත්තම සර්රුයි චමිල් සර්රුයි. under 17 tour එකේ ගිය වෙලාවක under 17 ඉංග්ලන්ඩ් අපි tour එකේ ගියේ. ඒ වෙලාවේ මගේ ෆෝන් එක නැති වුණා. ෆෝන් එක නැති වුණාට පස්සේ එන ප්‍රශ්නයක් වෙලා ඊට පස්සේ ෆෝන් එක හොයාගන්න බැරි වෙලා ෆෝන් එක අන්තිමට හම්බුනේ නැහැ. ඊට පස්සේ ඒකට පොඩ්ඩක් අප්සෙට් එකකින් හිටියා. යාළුවෝ ඔක්කොම ෆෝන් එක එව්වා. එහෙම දෙයක් වුණා. එද්දි දැනන් හිටියා ලංකාවේ සාමාන්‍ය ආනන්ද නාලන්ද බිග් මැච් එක ගොඩක් ප්‍රසිද්ධයිනේ. එතකොට එද්දි ආසාවක් තිබ්බා, ලොකු ආසාවක් තිබ්බා. හැබැයි ප්‍රෙෂර් එකකුත් තිබ්බා. ඉතින් දැන් මම ඒ ඉස්කෝලේ perform කරාට මේ ඉස්කෝලේ perform කරේ නැත්නම් මට ප්ලේස් නැති වෙන්න පුළුවන් නේ. ඇවිල්ලා ඊට පස්සේ මුල් මැච් එකේ මම ලකුණු ගැහුවෙත් නැහැ. හැබැයි මැච් 4කින් විතර පස්සේ මම දිගටම ලකුණු ගහන්න පටන් ගත්තා. පළවෙනි බිග් මැච් එක හදි ඇත්තටම පොඩි ප්‍රෙෂර් එකක් තිබ්බා. ක්‍රවුඩ් එකේ ඉන්නවා තිබ්බා. ඒතකොට මට හිටියේ කැප්ටන් හිටියේ තමාලකයි අයි කෝචුයි කිව්වා ඉතින් වැඩි ඔක හිතන්න දෙයක් නැහැ කියලා. මම බිග් මැච් එකේ ලකුණු 40ක් දුකද ගැහුවා. ඊට පස්සේ 40ක් ගැහුවට පස්සේ මට එච්චර ප්‍රශ්නයක් වුණේ නැහැ. ඊට පස්සේ වන් ඩේ එකෙත් හොඳට කරලා බෙස්ට් බැට්ස්මන් වුණා ඒ අවුරුද්දේ. under 17 tour එක තමයි මම හිතන්නේ ප්‍රධානම හේතුව මම under 19 tours යන්න. under 17 tour එක මම යයි කියලා මම හිතන්නේ නැහැ. හැබැයි ට්‍රයිල් මැචස් වලට එන්න කිව්වා. ඒ ට්‍රයිල් මැචස් වල මම හැම එකම වගේ රන්ස් ගැහුවා. ඊට පස්සේ ඒත් මට විශ්වාසයක් තිබ්බේ නැහැ යයි කියලා. ඊට පස්සේ මම ස්කොඩ් එකට දාලා කියලා දැනගත්තට පස්සේ මට ලොකු සතුටක් දැනුණා. ඊට පස්සේ මම ටුවර් එක ගිහිල්ලා ඉංග්ලන්ඩ් ගිහිල්ලා එහෙ මම වන් ඩේස් වල හොඳටත් කළා 3 ඩේ එකේ 100කුත් ගැහුවා. ඒකේ performance එක්කම මම ලංකාවට ආපු ටීම මාව ඒ දවස්වල තමයි under 19 ඒෂියා කප් එක තිබ්බේ. ඒ ස්කොඩ් එකට දාලා තිබ්බා. ඊට පස්සේ ඒකෙත් ට්‍රයිල්ස් වල මම ලකුණු ගැහුවා. ගැහුවට පස්සේ තමයි under 19 ඒෂියා කප් එක මම ගියේ. එතකොට හිටියේ නවිත්ස තමයි කෝච් හිටියේ. එයාගේ යටතේ තමයි ගියේ. කුසල් මෙන්ඩිස් කැප්ටන් කරේ. ලොකු සතුටක් දැනුණා. මොකද තිබ්බ දෙයක් අර ඩ්‍රීම් එකක් තිබ්බේ මේ ලංකාවට ප්ලේ කරනවා කියන එක. ඉතින් පළවෙනියෙන්ම සාමාන්‍ය under 19 ප්ලේ කරපුවාම පුදුම සතුටක් දැනුණා. ඊට පස්සේ ඒක කියන්න බෑ. ඉතින් ලොකු සතුටක් දැනුණා. ඊළඟ ටූර්ස් දෙකම තිබ්බේ ලංකාවට ආවේ. බංග්ලාදේශ එකයි ඕස්ට්‍රේලියා එකයි. ඒකේ අපි ඕස්ට්‍රේලියාවට ඒව අපි ජයග්‍රහණය කරා. ඊට පස්සේ බංගා ටූර් එකත් අපි ඒක දිනුවා. අපි කට්ටියම හොඳට කරා. මම ඉස්සරින්ම කෝස් ගහන්න ආසාවක් තිබ්බා. ඒ ඇන්ජි අයියා ඇන්ජලෝ මැතිව්ස් සෙල්ලම් කරනවා දැකලා මට හරි ආසාවක් තිබ්බා ඒ ක්ලබ් එකේ සෙල්ලම් කරන්න. එතකොට ඒ වෙනකොට හිටියේ මුතුමුදුලිගේ පුෂ්ප කුමාර මේ කෝච් හිටියේ ඒ සර් හිටියේ. එතකොට අපි ගැහුවා බිග් මැච් එකට කලින් අපි ගහනවානේ අර ඕල් ආනන්දියන්ස්ලා එක මේ මැච් එක. ඒකේ මම 90 ගානක් ගැහුවාට පස්සේ මට පුෂියයි ඇවිල්ලාම කිව්වා මේ ඔයා කෝස් එන්න ඉස්කෝලේ ඉන්න හැටියෙම කියලා. එයා එහෙම තමයි මට කෝස් එකට ආරාධනා කරේ. ඉතින් අර මම ආසාවෙන් යන්නත් හිටින්ද එතනට ගියා. එතන මම අවුරුදු 3ක් සෙල්ලම් කරලා මට ආරාධනා කා මේ එන්න කියලා නිගම්බු වලට. නිගම්බු ක්ලබ් එකට මම එතන අවුරුද්දක් සෙල්ලම් කරද්දී ඇන්ජලෝ පෙරේරා අයියා තමයි කතා කරේ NCC එන්න කියලා. එයා NCC එන්න කියලා. එතකොට NCC එකට එද්දී NCC තනිකරම නැෂනල් සයිඩ් එකක් ගහන්නේ. මම පොඩි මේකකිනුත් ආවේ මේ සෙල්ලම් කරන්න හම්බෙයිද මෙහෙම කියලා. ඊට පස්සේ ඇන්ජයි මට කිව්වා බය වෙන්න එපා, ප්ලේස් හම්බෙනවා, මැචස් 3ක් දෙනවා, ඒ තුනේ ගහගන්න. ඔයා ඒ තුනේ ගහගත්තොත් ඔයාලට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ කියලා. ඉතින් මම පළවෙනි මැච් එකේ නම් ඒකේ රන්ස් ගැහුවා. එතනින් පස්සේ ඉතින් මගේ ජීවිතේ ගොඩක් වෙනස් වුණේ NCC එකේ මම perform කරපු එකෙන් තමයි ක්‍රිකට් වල. NCC එකට ආවම මට තව විශේෂයෙන් කියන්න ඕන ඇන්ජි අයියා වගේම මේ දුමින්ද සර් උදව් කරා සෑහෙන්න, මංජු අයියාත් උදව් කරා. NCC එකට ආපු
අවුරුද්දෙම මම මිඩල් ඕඩර් බැට්ස්මන් සාමාන්‍යයෙන් මම 5 ඩවුන් වගේ කියන්නේ නම්බර් 7 වගේ බැට් කරේ. ඒක බැට් කරලා මම ලකුණු 600ක් ගැහුවා. සාමාන්‍ය විකට් ගිය වෙලාවට බෝලර්ස්ලත් එක්ක ගිහිල්ලා ගහලා ලකුණු 600ක් ගැහුවා ඇවරේජ් 50කට වැඩියෙන් තියාගෙන. ඒක තමයි මම හිතන්නේ සාමාන්‍යයෙන් මාව ඒ ටීම් එකකට සිලෙක්ට් වෙන්න ඒ ටුවර්ස් වලට මේක වෙන්න හේතු වුණේ ඒක. අපි ඒ අවුරුද්දෙම 50 overs චැම්පියන්ලා වුණා NCC කණ්ඩායම. ඉතින් මට ගොඩක් අර සතුටුයි ආපු හැටියෙම අපි එතන 50 overs championship එකකුත් ගත්ත එක. ක්ලබ් ප්ලේ කරාට පස්සේ අපේ T20 ලීග්ස් වගේක් ගියා. T20 රෙඩ් බ්ලූ ග්‍රීන් කියලා ඒ ගියේ ටූර්නමන්ට් එකේ මම හොඳට ප්ලේ කරා. අශෙන් බණ්ඩාරත් එක්ක හොඳට ප්ලේ කරා. ඒකත් එක්ක තමයි ඒ ටීම් එකට එන්න පුළුවන් වුණේ. ඒ ටූර්නමන්ට් වලින් තමයි අශෙන් බණ්ඩාර මහේෂ් තීක්ෂණ හොඳට සෙල්ලම් කරලා ඒගොල්ලෝ නැෂනල් ප්ලේ කරා. ඒ ටූර්නමන්ට් එකත් එක්ක තමයි මම ඒ ටීම් එකට පළවෙනි ඒ ටීම් ටුවර් එකට පාකිස්තානෙත් එක්ක සිලෙක්ට් වුණේ. ඒකෙත් වන් ඩේස් තුනම මම ප්ලේ කරා. ලොකුවට අපිට මුකුත් ගහන්න හම්බුනේ නැහැ. ඒ දවස්වල වැස්ස හින්දා මැචස් තුනම වැස්සට ගියා. ඊට පස්සේ මම සෙල්ලම් කරපු ටුවර් එක තමයි ඕස්ට්‍රේලියා ඒ ටුවර් එක. ඒකේ හිටියා ගොඩක් ඕස්ට්‍රේලියා රටට ගහපුවා හිටියා කේරි හිටියා, ට්‍රාවිස් හෙඩ් හිටියා, කැමරන් ග්‍රීන් හිටියා. සාමාන්‍යයෙන් කවදාවත් බෝල් කරද්දී ඒ වගේ ගුටි කාලා නැහැ. ට්‍රාවිස් හෙඩ් ගැහුවා අපිට 100 ගාණක් ගැහුවා බෝල එහෙන අඩු ගානකට. ඒ වගේ බැට්ස්මන් කෙනෙක්ට බෝල් කරලා තමයි මට කියන්නේ එක්ස්පීරියන්ස් එකක් ඇත්තටම ආවා. ඒ වගේ කෙනෙක්ට බෝල් කරන්නේ කොහොමද මේ ඒ විදිය මොකද දික්ක අයියත් හිටියා මේ මැච් එකේ, ධනංජය අයියත් හිටියා. ඒගොල්ලෝ ඉනුත් ඉගෙන ගත්තා. ඒ මැච් එකේම මම අශෙන් බණ්ඩාරත් එක්කම අන්තිම මැච් එක දිනන්න යනකම් සාමාන්‍ය ලකුණු 80ක විතර පාර්ට්නර්ෂිප් එකක් දාලා මා යසෙන් බණ්ඩාරයි මේ මැච් එක දිනවන්න මේවා කරා. ඊට පස්සේ මට වන් ඩේ එක මැච් එකක් හම්බුණා. ඊට පස්සේ 4 ඩේ එක මැච් එකක් හම්බුණා. ඒකේ ඉනිස් දෙකටම මම 52ක් ගැහුවා. මුලින්ම මම LPL එකට තමයි ලංකාවේ තිබේ පළවෙනි LPL එකට සිලෙක්ට් වුණේ ගෝල් ග්‍රේඩියර්ස් ටීම් එකට. බානුක අයියා තමයි කැප්ටන් කරේ. ලසිත් මාලිංග අයියත් හිටියා. එයා හැබැයි ප්ලේ කරන්න ආවේ නෑ. එයාත් උදව් කරා අපිට. ඒකේ මම බැටිං වලින් ලොකු මේකක් මට කරන්න හම්බුන්නේ නෑ. හැබැයි මම බෝලිං වලින් හොඳට කරා. සාමාන්‍යයෙන් අන්ඩර් ලයිට්ස් වල ගහපු පළවෙනි මැච් ටික ලොකු එක්ස්පීරියන්ස් එකක් මගේ ජීවිතේක. ඒක කරා. ඊට පස්සේ ඒක හොඳට කරලා මට EPL සෙට් වුණා නේපාල් වල. නේපාල් වල එහෙ ගිහිල්ලා මම මැචස් වල ඔක්කොම වගේ රන්ස් ගැහුවා. මෑන් ඔෆ් ද මැච් වුණා. තව අවෝඩ්ස් වගේක් හම්බෙන්නේ ඒ අවෝඩ්ස් හම්බුණා. අපි රනර්ස් අප් වුණා ඒකේ. ඇත්තටම ඒ වගේ පිටරටකට ගිහිල්ලා මම එහෙම ලීග් එකක් ගහලා නැහැ. ඒක තමයි ලොකු එක්ස්පීරියන්ස් එකක්. එතකොට සාමාන්‍ය අපි යන්නේ ෆොරින් ප්ලේයර්ස්ලා වගේනේ. එතකොට ලොකු එක්ස්පීරියන්ස් එකක් හැම වගේම පිළිගැනීමක් තියෙනවා. කමම කතා බහ කරනවා. දේවල් එතනින් ඉගෙන ගත්තා. ඊට පස්සේ සෙකන්ඩ් එඩිෂන් එක LPL ගැහුවා මම. ඒකේ මට සෙල්ලම් ගන්න හම්බුනේ නැහැ ලොකුවට. හැබැයි මේ ළඟදී ඉවරෙච් LPL එකෙන් මම ප්ලේ කරා. ඒකේ අන්තිම මැච් එකේ මම ලකුණු 50ක් ගැහුවා. ඒක සාමාන්‍යයෙන් මගේ ලයිෆ් එකේ හොඳ ඉනින්නයක් විදිහට මට කියන්න පුළුවන්. අන්ඩර් 13 කාලේ වගේම තමයි. කියන්නේ ඒ කාලේ 7 වසරේ 8 වසරේ වගේදී මම චෙස් කරලා තියෙනවා. චෙස් කරලා ගම්පහ දිස්ත්‍රික් එක වෙලා තියෙනවා. ඒතර ඕල් අයිලන්ඩ් 16 හරි 14 වුණ ඔය වගේ මේක කරන් තිනවා. ඒ වගේම අන්ඩර් 15 කාලේ හයි ජම්ප් කරා. ඇත්ලටික් වල හයි ජම්ප් කරලා ජෝන් ටාබට් ගිහිල්ලා අන්ඩර් 15 එකේ මම ඕල් අයිලන්ඩ් 4 වෙලා තියෙනවා හයි ජම්ප් කරලා. ඇත්තටම සතුටුයි. මම සෙල්ලම් කරලා තියෙන විදිය ඒ විදිය බලද්දි මම ගොඩක් මහන්සිලා සෙල්ලම් කරා. ඉස්කෝලේ ගහන කාලේ ඉඳන්ම මම මගේ මේන් ටාගට් එක ලා තිබ්බ ශ්‍රී ලංකාව රිප්‍රසන්ට් කරන්න. ඉතින් මම 15, 17, 19 තුනම රිප්‍රසන්ට් කරා. 18 මුත් රිප්‍රසන්ට් කරා. මට තව එකයි තියෙන්නේ ශ්‍රී ලංකාව රිප්‍රසන්ට් කරන්න. මගේ ටාගට් එක තියෙන්නේ one day T20 ටෙස්ට් තුනම රිප්‍රසන්ට් කරලා ලංකාවට ගෞරවයක් ගෙනලා දෙන එක තමයි මගේ මේන් ටාගට් එක තියෙන්නේ. හිටි හැටියේම චරිත අතලගිරි, ටොම් ක්‍රූස්, ප්‍රීති සින්තා, මිෂන් ඉම්පොසිබල්, රොයල් චැලෙන්ජර්ස් බැංගලෝර්, ගෝල් ග්ලැඩියේටර්ස්, ෆ්‍රයිඩ් රයිස්, නික්නේම් වෙන සයියා කියලා තමයි කියන්නේ. නන්දනි මිස් කියලා කෙනෙක් හිටියා. විනය බාරෝ හිටු ගුරුතුමිය. එයා ගොඩක් සරයි.
එක දවසක් ඉස්කෝලේ ඒකත් පීට පිරිියඩ් එක ක්‍රිකට් ගහන්න යන්න ගිල්ලා පින්සිපල්ට අව් වෙලා පීරියට් දවසම වගේ හිටිය දනගාගෙන හිටිය පින්සිපල්ට අමත කරලා අපි යවන්න ඊට පස්සේ ආවට පස්සේ මේ ඇහුවා තම්සල මොකද මෙතන කරන්න කිව්වාම අපි කිව්වා අපි දන ගැස්සුවනේ කියලා ඊට පස්සේ දැන් යන්න කියලා කිව්වා පීරියඩ් 4ක් විතර හිටියා එක දිගට ගණිත ඉතිහාසය අගම තියෙන හේතුව අර සැරම ටීචර් තමයි උගන්වන්නේ ගිනි ගත්තේන ග්ලැඩියේටර්ස් one day T20 තමයි හොඳම ලෝකෙ බීච් හොඳම all round එක iOS WhatsApp Facebook mobile game Netflix AB Jadeja දෙන්නම LPL cover English movie rice t-shirt විශේෂයෙන්ම ස්තුති කරන්න ඕනේ මගේ පවුලට. මොකද අම්මා තාත්තා නංගිලා දෙන්න ලොකු කැපවීමක් වෙනවා. ලොකු කැපවීමක් වෙනවා ඒගොල්ලෝ. ඒගොල්ලන්ට විශේෂයෙන්ම ස්තුති කරන්න ඕනේ. ඊට පස්සේ මම මුලින්ම ඉස්කෝලේ ක්‍රිකට් පටන් ගත්තේ බණ්ඩාරනායකේ. බණ්ඩාරනායකේ හිටපු කනිෂ්ක සර්, රනිල් සර්, ඉසුරු සර්, ඒ සර්ලා තුන් දෙනාට ස්තුති කරන්න ඕනේ. ඊට පස්සේ ආනන්දට ආපුවාම ඊට පස්සේ under 15 මට district provincial coach කරපු සමන්ත සර්, විපුල සිත්තමෙන් සර්ට ස්තුති කරන්න ඕනේ. ඒ වගේම ආනන්ද ඉස්කෝලේට මට ආවට පස්සේ උදව් කරපු සිත්තමෙන් සර්, චමිල් සර්, ප්‍රියංකර සර්ලට මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඒගොල්ලෝ ඉන්න තමයි මගේ ඉස්කෝලේ ජීවිතේ ක්‍රිකට් හොඳට මේවා වුණේ. ඊට පස්සේ ක්ලබ් ලෙවල් එකට ආවට පස්සේ මුතුමුදුලගේ පුෂ්ප කුමාර, නිගම්බු කෝච් චන්න අයියා, ඒ වගේම කෝස් එකේ වසන්ත අයියා, ඒ වගේම දැන් මම ක්‍රීඩා කරන ක්‍රීඩා සමාජයේ කලින් හිටපු කෝච් දුමින්ද පේරසද, මංජු අයියාද, දැන් ඉන්න අනිල් කෝච්ද මම විශේෂයෙන් මෙයාලට ස්තුතිය ප්‍රකාශ කරනවා මගේ ක්‍රිකට් ජීවිතේ ගොඩක් උදව් කරාට. ඒ වගේම මට under 19, under 17, under 15 ඒ ටීම් වල හිටපු කෝචස්ලා හැමෝටම මම ස්තුති කරනවා මට උදව් කරාට. ඒ වගේම මෙතෙක් දුර මං ආපු දුරේ ආපු මයි ජර්නි එකේ වචනකින් හරි මට ස්තුති කරපු හැම දිනාටමද තව මේ මට නමක් අමතක වුණා නම් ඒගොල්ලන්ටද මම හැමෝටම ස්තුතිවන්ත. ඉස්සෙල්ලා මම grade 6 වල තමයි ක්‍රිකට් ගන්න ශ්‍රී ලංකාවේ පටන් ගත්තේ. මගේ අයියෝ දැකලා මම ක්‍රිකට් ශ්‍රී ලංකාවේ පටන් ගත්තේ. මගේ ඉස්සෙල්ලාම කෝච් තමයි ලසිත් රන්දුනු. මම under 13, 15, 17 වෙනකන් ගහුවා. under 13, 15 කැප්ටන් උත් කරා. මට මතකයි මගේ අමතක නොද නොක්කයක් තමයි under 15 වල සෙබන් සෙබස්ටියන් ස්කෝලෙත් එක 100ක් ගැහුවා. ඉතින් ඊට පස්සේ මං ෆුට්බෝල් ගහන්න පටන් ගත්තා. ෆුට්බෝල් ගහන ගමන් මං ශ්‍රී ලංකා නැෂනල් තේරුණා. under 17 ටූර්ස් දෙකක් ගියා. SAF ගේම්ස් උයි ඒෂියන් ගේම්ස් උයි. ඒකත් එක්ක පොඩක් ක්‍රිකට් එක ක්ලෑෂ් වුණා. හැබැයි ආයි කොවිඩ් එකෙන් පස්සේ අපි ක්‍රිකට් ආරම්භ කරා. ඊට පස්සේ ආයි 2020 under 19 ටෝර්නමන්ට් එක පටන් ගත්තා. ඊට පස්සේ ඉතින් එදා ඉඳන් අද වෙනකන් ඉතින් ක්‍රිකට් තමයි ශ්‍රී ලංකාවේ. මං මගේ පළවෙනි අවුරුද්ද ගැහුවේ ශරෙන් ඩිමල්ගේ කැප්ටන් අවුරුද්දේ. පොඩ නර්වස් පළවෙනි අවුරුද්ද ගැහුවාට පස්සේ. හැබැයි දෙවෙනි අවුරුද්ද නම් මුකුත් තිබ්බේ නැහැ. බැට්ස්මන් කෙනෙක් හැටියට ගැහුවේ. හැබැයි ගැහුව පළවෙනි අවුරුද්දේ වැස්සා. ඒකින්ද ලොකු දෙයක් කරන්න බැරි වුණා. හැබැයි ඒ චීල් එක අපි ගාව තියෙන්නේ. තව අවුරුදු දෙකක් ගහන්න පුළුවන්. ඉතින් ලොකු දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මම තව ස්පෝර්ට්ස් තුනක් කරනවා. ෆුට්බෝල්, ඇත්ලටික්ස් and රග්බි. මම එක වසරේ තමයි ඇත්ලටික්ස් කරන්න පටන් ගත්තේ. ඊට පස්සේ තුන වසරේදී මම ෆුට්බෝල් වලට දැම්මා. මගේ තාත්තා ෆුට්බෝල් ප්ලේයර් කෙනෙක්. ඊට පස්සේ රග වලට දැම්මා. එයින් එදා ඉඳන් අද වෙනකන් ඉතින් ස්පෝර්ට්ස් හතරම බැලන්ස් කරගෙන යනවා. වනිදා සරංගත් එක මම ගොඩක් කැමතියි. ශ්‍රී ලංකාවේ වනිදා සරංගයි දුනිත් වෙල්ලාලගේ ගොඩක් යංග්ස්ටර්ස්ලා ඉන්ස්පයර් කරා මේ අවුරුද්දේ. ඉන්ටර්නැෂනල් ලෙවල් එකෙන් ගත්තොත් ස්ටීව් ස්මිත් and විරාට් කෝලි. වන් ඩේ එකේ ප්‍රී ගෝඩ් එකක් හරි සෙමියක් ඇවිල්ලා චැම්පියන්ෂිප් එක
ගහන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හැබැයි ස්ටෙප් බයි ස්ටෙප් යන්න ඕනේ. තව 2 day එකේ outright 4ක් හරි 5ක් හරි දිනන්න තමයි ගෝල් එක අපේ. මම හිතන්නේ අපේ මේ අවුරුද්දේ 1 day එකේ තමයි අපේ කැලප්ස් එක කියලා ඉද්දී මං ගිහිල්ලා අල්ලන් 50ක් ගහුව එක තමයි මට අමතක වෙනවා. තනයක ගොඩක් උදව් කරනවා අපේ ක්‍රිකට් හෙඩ් කෝච්. එයා තමයි අපේ ඩිරෙක්ටර් ස්පෝර්ට්ස් ඉස්කෝලේ දිනේෂ් කුමාරසිංහ සර්. එයා හිටියේ නැත්නම් මං හිතන්නේ නැහැ මම මේ ෂෝ 4ම කරන්න පුළුවන් වෙයි කියලා. ඉතින් 4ම බැලන්ස් කරන්න එයා ගොඩක් උදව් කරනවා. එයා විතරක් නෙමෙයි තව ගොඩක් කට්ටිය ඉන්නවා මගේ පිටිපස්සෙන් උදව් කරන. ඒ ඔක්කොන්ට මම ස්තුතිවන්ත වෙනවා. ක්‍රිකට් වලින් තමයි යන්නේ. ඉස්සෙල්ලා පොඩි ක්ලබ් එකකට ගහලා පර්ෆෝම් කරලා ලොකු තැනකට එන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. හවසකම ශාරුක් ખાન, කියාරා ඇඩ්වානි, 3 Idiots, රාජානි බැංගලෝර, තමුල් ජයන්ට්ස්, පරිප්පුයි බතුයි, මහියයි ජොන්ටි, මිස් වත්සලා, පොඩි කාලේ නෑ හැබැයි එළියෙන් ළඟ ඉඳලා තියෙනවා. හිස්ටරි, maths, Aaron Smith, Mahit Stars, one day, fastest city one day. ඉස්කෝලේ ඉවර වෙන්න කලින් ගිහිල්ලා මේ මාට්ටු වුණාට පස්සේ ඉතින් අම්මා තාත්තයි බෝන්ගේ ඔෆිස් එකේ අනිත් දවස් හිටිය දවස් තමයි අමතක වෙනවා සිද්ධ වෙන්නේ. iOS, Instagram, mobile games, Netflix, YouTube, Virat Kohli, TM Vision, Lakuru 300 IPL, Cover Drive, Hindi movies. Athletics කරන events තමයි 400, 800, javelin, 4x400 relay එකයි, 4x400 relay එකයි, football, rugby, cricket. ඉස්සෙල්ලා මම සූතියන් දෙනවා මගේ අම්මයි තාත්තට හැමතිස්සම මගේ පිටිපස්සෙන් හිටියට හැම වෙලාවෙම හැම මැච් එකම සපෝට් කරන්න ආවට ඒගොල්ලෝ හිටියේ නැත්තම් මම හිතන්නේ එක ස්පෝර්ට් එකක්වත් කරයි කියලා. තව මගේ අයියට හැමතිස්සම මට උපදෙස් දෙනවායි හැම වෙලාවෙම මගේ අඩුපාඩු වලට උදව් කරනවායි. තව අපේ ඩිරෙක්ටර් ස්පෝර්ට්ස් මිස්ටර් දිනේෂ් කුමාරසිංහ සර් අතන කිව්වොත් එයා හිටියේ නැත්තම් මම ස්පෝර්ට්ස් එක බැලන්ස් කරන්න මාර අමාරු වෙනවා. ක්‍රිකට් ස්පෙෂලි ක්‍රිකට් තියෙන ෂෙඩියුල් එකත් එක්ක අනිත් ස්පෝර්ට්ස් ගන්න මාර අමාරුයි. ඒකින්ද ඒ සර් හිටියේ නැත්තම් අතන මම හිතන්නේ මේ තැනේ මං ඉන්නවා කියලා ස්පෝර්ට්ස් හතරක් බැලන්ස් කරන්න එක ඉස්කෝලේ එක ලේසි වැඩක් නෙමෙයි. තව අපේ බෝන් සර්, සබ් බෝන් සර්, චැප්ලන්ස් ඔක්කොමට මං මාර සූතිවන්ත වෙන්න ඕනේ. හැමතිස්සෙම මට අවශ්‍ය දේවල් දුන්නට තව ටීචර්ස් ලට තව සූතිවන්ත වෙන්න ඕනේ. මට හැමතිස්සෙම හරි වෙලා ඉස්කෝලේ ඉවරලත් උගන්වුවට මේ තත්ත්වයට එන්න ස්පෝර්ට්ස් විතරක් නෙමෙයි ස්ටඩීස් උත් බැලන්ස් කරන්න ඕනේ, කරගෙන යන්න ඕනේ. තව මගේ කෝචස් ලට ස්පෙෂලි ස්පෝර්ට්ස් හතරෙම නම් වශයෙන් ගත්තොත් ක්‍රිකට් වල දිල්ෂාන් සර්, ලසිත් සර්, නඩා සර්, මේ ඔය NIC සර් ඔක්කොම සර්ලට මම සූතිවන්ත වෙනවා. මම මේ තත්ත්වයේ ඉන්නේ ඔය සර්ලා හින්දා. ෆුට්බෝල් වල ස්පෙෂලි ගත්තොත් සුනිල් සර් මේ මම මට මතකයි මම අnder මේ පොඩි කාලෙද්දී මම නිකන් ග්‍රවුන්ඩ් එකේ ෆුට්බෝල් ගහද්දී සර් මට ෆුට්බෝල් ගහන්න එන්න කිව්වට මම මාර සූතිවන්ත වෙනවා. මම අද ඉස්කෝලේ කැප්ටන් ගන්නේ සර්ගේ කෝචින් මේ අන්නින්ද මම මාර සතුටුයි ඒකින්ද. රග වලත් චම්ලි සර්, ඩිලාන් සර් මම සූතිවන්ත වෙනවා මේ ඔයගොල්ලෝ ඔක්කොම සපෝට් එකට. ඇත්ලටික්ස් වලත් සුදීපාස හැමතිස්සම උදව් කරාට මගේ ෆිට්නස් එක හැමතිස්සම මේ කරාට කොහොමද සූතිවන්ත වෙනවා. මට කාගෙන් නමක් අමතක වුණා නම් කියන්න මට සමා වෙන්න. මට උදව්. අපේ ගෙදර පසුබිමත් එක්ක ක්‍රීඩාවකට එච්චර ලොකු සල්ලි වන්න තිබුණේ නැහැ. ටිකක් වෙලා ඉන්නකොට මම දැක්ක වෙනද වගේ ගොඩක් මිනිස්සු පාරට එනවා, බෝට්ටු, වැලි ගල් ඔක්කොම පාරේ දෙනවා. ඊපස්සේ ගෙදරට කෝල් කරාම ෆෝන් වැඩ කරන්නේ නැහැ, මොකුත් නැහැ. මම ඇහුවා මගේ අයියාගෝ අම්මා තාත්තා වේදේශකෝ ඔක්කොම ඉන්නවා, බය වෙන්න එපා. ඒගොල්ලෝ හරි පන්සලක. එතකොට අපි ඉස්කෝලේ යන්න බෑ. ඉස්කෝලේ යන්න අපිට ඇඳුම් නැහැ, සපත්තු නැහැ, ඉන්න තැනක් නැහැ.
කන්න පෝලිං වලට යනවා කට්ටිය කෑම ගෙනත් දෙනවා මම ඉතින් පොඩි කාලේ දීලා ඉන්නේ මම දීවර රස්සාව නියුණා මොකද ඒ කරන්න උනේ මට සල්ලි ඕන හින්දා නැතු මොකද හොරකම් කරන්න බෑ ඉස්කෝලේ ටීම් එකේ කෝච් කිව්වා පුතා එන්න කියලා ප්‍රැක්ටිස් වලට මම දැන් ඉදිරින් යවන්නේ ටීටී වලට මම යන්නේ හැබැයි ක්‍රිකට් ප්‍රැක්ටිස් වලට මට කිව්වා සර් බෝලයක් දාලා පෙන්නන්න කියලා මම ලෙග් ස්පින් දැම්මේ ඒකවා පුතා ගන්න හොඳ අනාගතයක් තියෙනවා පුතාට අවශ්‍ය බඩේ මම දෙන්නම් කියලා ලියුමකින් ඉදිරිපත් කරනවා ඒ ලියුමෙන් දුන්නාම මට ඔක්කොම බඩු හම්බුණා හවසට ගෙදර යද්දි සමහර බස් වලින් ගන්නෙත් නැහැ මොකද ජරා ඇඳුම් එක්ක බෑග් ගඳයි කියනවා එන්න එපා කියන කච්චාවලදී මට 12000ක් දුන්නා මම ඇහුවා මොකටද සල්ලි මම එතකන් දන්නේ නැහැ ක්‍රිකට් ගම සල්ලි හම්බුණා මම ඩෙබියු මැච් එක 100ක් ගැහුවා එතකොට ගැහුවා මමත් එක්ක දිල්ෂාන් අයියා සම්පත් අයියා එළගෙදර චානක අයියා රංග අයියා ඔක්කොම ගැහුවා සමහර ගුවා මම අල්ලගත්ත එක දිගටම ගහන්න අතාරින්න එපා කියලා මගේ අම්මට ගත්තරයි මම කවදාවත් ක්‍රිකට් ගහ බලන්න බැරිලා සමාජයේ හොඳින් ඉන්න කාලත් කරදරයක් කරන්න එපා සල්ලි ඇති වෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් පුලින තරංග හොඳ කෙනෙක් කාටවත් හරි දැනගෙන නැහැ ආයිබෝන් නොදුටු මිනිසා ඔහු දක්ෂ පාදංග පන්දු යවන්නෙක් දක්ෂ ටේබල් ටෙනිස් ක්‍රීඩකෙක් දක්ෂ පිහිනුම් කරුවෙක් මේ වන විට ශ්‍රී ලංකාවේ නැගී එන දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකෙක් තුන්නිරියව් ක්‍රීඩකෙක් අද නොදුටු මිනිසා පුලින තරංග ආයිබෝන් පුලින අපි මුලින්ම කතා කරමු පුලිනගේ ළමා කාලය ගැන ඊට කලින් මට හිතෙනවා අහන්න ඔබ මේ වෙනකොට තරඟ වැදිමින් ඉන්නවා ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ තරඟාවලි වල මේ වෙනකොට මොන වගේ තත්ත්වයක දස්කම් තියෙන්නේ අපිට අහන්න ලැබුණා මේ ළඟදිත් අර්ධ ශතකයක් වාර්තා කරන අවස්ථාව ලැබුණා කියලා. ඔව් දැන් මේ දවස්වල යනවා ක්ලබ් මැච් වගේක්. කලින් මැච් එකේ මම ලකුණු 80ක් ගත්තා. අපි මැචස් 3ක් ගැහුවා. අපි මැචස් 3ම දිනුවා. ෆස්ට් ඉන් දිනුවා. ඊට පස්සේ ඒ මැචස් වල පොඩ්ඩක් මහන්සි වෙලා වැඩ කරනවා. පන්දු යැවීමේ මොන වගේ දේවල්ද වෙන නැහැ. හැඩිපුර නම් බෝල් කරන්න වෙන්නේ නැහැ. මොකද 3 day game වල සාමාන්‍යයෙන් බෝල් කරනවා. එහෙම ලොකුවට බෝල් කරේ නැහැ මේ දවස් ටිකේ. ඔව් පුලින පාදක පන්දු යවන්නෙක් බව දන්නවා. ඔහුගේ ප්‍රේක්ෂකයන් හැමෝම ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රේක්ෂකයන් ඉතාම උනන්දු වෙන ඔහුව නැරඹුවා මම හිතන්නේ LPL තරගාවලියේදී. ඉතින් අපි ඒ ගැන කතා කරමු. මුලින්ම අපි යමු කුඩා කාලෙට. කොහොමද ඔබේ ළමා කාලය ගෙවුනේ? මොන වගේ තත්ත්වයක්ද පවුලේ තිබුණේ? ඔබ හිටපු ප්‍රදේශය මොන වගේද? මගේ ගම සීනිගම. මම ඉස්කෝලේ ගියේ අම්බලන්ගොඩ දේවානන්ද විද්‍යාලයට. මගේ කුඩා කාලේ ගත්තොත් මම 2002 තමයි මුලින්ම ක්‍රීඩාවකට කියන්නේ ආරම්භ වුණේ. මම මුලින්ම ක්‍රීඩා කරේ ටේබල් ටෙනිස්. ඊට පස්සේ ටේබල් ටෙනිස් වෙල්ලම් කරලා ටික කාලයක් යද්දී අර නිකන් කම්මැලි වගේ හිතුණා. ඒත් ගෙදර ප්‍රශ්නත් එක්ක බලද්දී අර ගෙදර සල්ලිත් එක්ක මට මං හොයන ක්‍රීඩාව මට කරන්න බැරි වුණා. මොකද මේ ක්‍රීඩාවට ගොඩක් සල්ලි යන හින්දා පොඩි කාලේ ආසාවක් තිබුණා ක්‍රිකට් ගන්න. තිබුණා කියන්නේ සොෆ්ට් බෝල් ගහන හින්දා ගොඩක් තිබුණා. දර අපේ ගෙදර පසුබිමත් එක්ක ක්‍රීඩාවකට එච්චර ලොකු සල්ලි හොයන්න තිබුණේ නැහැ. ඒ අතර අපේ මට ඉන්න සහෝදරයෙක් ඉන්න සහෝදරියක් ඉන්නවා. මගේ අම්මයි තාත්තයි අම්මා කරේ ඉන්දියාප්ප කඩවලට දාපු එක. තාත්තා දීවරයෙක්. පොඩි කාලේ 2002 පස්සේ 2004 සුනාමි ආවා. එතකොට අපේ මගේ අම්මා නැති වුණා. ඊට පස්සේ ක්‍රිකට් කියන්නේ ටේබල් ටෙනිස් හැමදේම පොඩ්ඩක් පස්සට ගියා. ඔව් ඒක ටිකක් කනගාටුදායක දෙයක්. තවත් මං ටිකක් ආරස්සන්න කැමති පුලින වැඩසටහන ආරම්භයේදී වුණත් සුනාමිය ඊටාම දරුණු ඛේදවාචකයක් ශ්‍රී ලංකාවේ බොහෝ දෙනාට Tamanගේ ප්‍රියයන් අහිමි කරපු අවස්ථාවක්. ඉතින් මේ අවස්ථාව අපි ඒ අත්දැකීම මතක් කළොත් මොන වගේද ඒ දවස ඔබට මතක? මොනවාද එදා සිද්ධ වුණු දේවල්? එදා දවස් 26 වෙනිදා ඉරිදා දවසක් මම මගේ ඇඟිල්ල කැඩිලා මට මැච් එකක් තිබුණේ එදා. මම අම්බලන්ගොඩ ගියා සීනිගම ඉඳලා මගේ කෝච් එක කියන්න මට මැච් එක ගහන්න වෙන්නේ නැහැ මොකද මගේ ඇඟිල්ල කැඩිලා කියලා. එනකොට උදේ 9:00 විතර වගේ එනකොට ඒ පැත්තේ කෙනෙක් ඇවිල්ලා කිව්වා මේ අන්න ගෙදර වලට යන්න බෑ ඔයගොල්ලෝ පැත්තේ මුහුද ගොඩ ගන්නවා කියලා. අර මට පොඩි දවසල අපිට අර මුහුද පුරුයිනේ. මම හිතන්නේ අර මුහුදින් වතුරනේ අර ගොඩට දානවා වෙන්නේ නැති කියලා. ඊපස්සේ මම කිව්වා ඔක ප්‍රශ්නයක් නැහැ. ඔක කලිනුත් වෙනවා කියලා. ඊට පස්සේ ටිකක් වෙලා ඉන්නකොට මම දැක්ක වෙනද වගේ නේ ගොඩක් මිනිස්සු පාරට එනවා. බෝට්ටු, වැලි ගල් ඔක්කොම පාරේ දෙනවා. ඊට පස්සේ ගෙදරට කෝල් කරාම ෆෝන් වැඩ කරන්නේ නැහැ මොකුත් නැහැ. ඊට පස්සේ යාළුවෙක් ගෙදර තමයි දැන් නැවතිලා හිටියේ. ඊට පස්සේ දැනගත්තා ගොඩක් නිවුස් බැලුවම දැනගත්තා ගොඩක් මේක ලොකු ඩැමේජ් එකක්. ඊපස්සේ ගෙදර කට්ටිය කවුරුත් නැහැ. හොයනවා කවුරුත් හම්බුන්නේ නැහැ.
ඊට පස්සේ මගේ යාළුවෙක් ගෙදර ඉඳලා මම ගොඩක් ඇතුළට ගියා. අම්බලන්ගොඩ ඉඳලා ගොඩක් ඇතුළකට ගියා. මගේ යාළුවෙක්ලා ගෙදර තමයි හිටියේ. ඒකට මගේ ගමේ එක්කෙනෙක් හම්බුණා. මම ඇහුවා මගේ අයියාකෝ අම්මා තාත්තා වේදේශකෝ ඔක්කොම ඉන්නවා බය වෙන්න එපා. ඒගොල්ලෝ හරි පන්සලක අපි එතකොට අපිට ඉන්න තැනක් නැහැ. අපි කූඩාරම් පල්ලි වල පන්සල් වල තමයි හිටියේ. ඊට කොහේ හරි ඇති බලන්න කියලා. එහෙම යනකොට මට එකපාරට මගේ අයියා හම්බුණා. ඊට පස්සේ කිව්වා මේ නංගි මගේ අම්මගේ මල්ලි කෙනෙක් ඉන්නවා මාම කෙනෙක්. එයාලා ගෙදර ඉන්නවා නංගි. මේ තාත්තත් ඉන්නවා. අම්මා තාම හොයාගන්න බැරුණා කියලා. ඊට අපි හැම පන්සලකම හොයලා බැලුවා. මොකද අපිට අර බොඩිස් එහෙම අර මලසිරුවෙන් හොයාගන්න බැරුණා. මොකද අර කෝච්චිය ගොඩක් දෙනෙක් මැරුණ හින්දා කවුරුත් අර බලන්න දෙන්න එකපාරට ගෙනල්ලා ඒව වල්ලා දානවා. ඊට පස්සේ කරේ හැමදාම හෙව්වා අම්මා හම්බුන්නේ නැහැ. ඊට පස්සේ මට ඇයිලා තාත්තා හම්බුණා හොස්පිටල් එකේදී. අර තාත්තා නම් කිව්වා මේ අම්මා අතින් අතෑරුණා වතුර පාර සැරින්දා ගහගෙන ගියා කියලා. ඊට පස්සේ අපි 2004 ඉවර 2005 ජනවාරි වගේ නේද අපි පන්සල් වල ඔය කූඩාරම් වල ඒතර උදව් කරා අර සමරින් ඕස්ට්‍රේලියා කියලා ඕස්ට්‍රේලියාව වල ප්‍රොජෙක්ට් එකක් කරපු කට්ටියක් ගෙස්ලෝ යනවා. ඒගොල්ලෝ කරේ අර කූඩාරම් දීලා අපි වල තමයි හිටියේ සති දෙකක් විතර වගේ. කන්න පෝලිං වලට යනවා, කට්ටිය කෑම ගෙනත් දෙනවා. එහෙම තමයි ඉතින් පොඩි කාලේ ජීවිතේ ගෙවුනේ. ඔව් සෑහෙන කටුක අතීතයක්. ඒ ගැන තවත් කතා කළොත් ඔබ එතනින් නැගිටපු ක්‍රීඩකෙක් හැටියට මේ වෙනකොට ඔබ සාර්ථක පුද්ගලයෙක් හැටියට ගොඩ නැගිලා තියෙනවා. ඉතින් එතෙන්ට එන තාක් දැන් මේ අමාරුකම මේ ලැබුණු ඛේදවාචකය කොහොමද Tamanගේ ඉදිරිය සඳහා මේක Tamanගේ ඉදිරි වැඩ කටයුතු වලට ශක්තියක් කරගත්තේ කොහොමද කියන දේ කතා කළොත් දැන් අම්මනේ නැති වෙන්නේ. එතකොට අපි දන්නවා අම්මා කියලා කියන්නේ පුතෙකුගේ ජීවිතේ ලොකුම සම්පත. ඉතින් එතන ඉඳන් ඔබට ගොඩක් වගකීම් වෙන්න ඇති ගෙදර විශේෂයෙන්ම අම්මගේ නැතිවීමත් එක්ක. ඉතින් ඒ ගැනත් අපි කතා කරගෙන ආවොත් කොහොමද ගෙදර පරිසරය හදාගත්තේ මේ නැතිවීමෙන් ශක්තියක් එක්ක ඉස්සරහට යන්න? මට සුනාමිති මට අවුරුදු 10යි. කියන්නේ අර එක අතකින් බැලුවා මොකද මටම වෙච්ච දෙයක් නෙවෙයි මේක මුළු ලෝකෙම වෙච්ච දෙයක්. ඒත් මගේ අයියයි තාත්තයි ළඟ හිටියා. කිසි ප්‍රශ්නයක් වුණේ අර මේ අම්මා නැතිවෙච්ච අඩුව දුන්නේ නැහැ. ඊට පස්සේ අපි ඉන්නකොට අපිට 2005 අප්‍රේල් වගේනකොට අපිට ගයක් හම්බුණා. හැබැයි ගේ අර මුකුත් අර කපරාරු මුකුත් කරලා නැහැ. නිකන් අර නිකන් බ්ලොග් මේ වැඳලා විතරයි. බාත්රූම් කුස්සියක් මුකුත් නැහැ. නිකන් කාමර දෙකයි සාලේ දෙකයි. Hello and welcome back to the Singley Sports Club ground. The 78th LDH Peiris Memorial Trophy two-day encounter between Royal College and Ananda College. The first session was a delayed start because of some moisture due to overnight rain. But Royal, after being sent into bat, have secured themselves. They've lost a couple of wickets, but they have worked tirelessly to get into a situation where the total is manageable. It's a bit gloomy. It's cloud cover right round the SSC as the players make it out to the middle. Kamini, you can't really fathom out how the two batters are trying to figure out how to get on top, because the wicket I don't see is threatening on the batting. Yeah, good afternoon, Arthur. Good afternoon, everyone. Yeah, by any means, it doesn't look a dangerous track to me. It looks good for batting, and obviously now that sun has disappeared, I thought for a moment before lunch that if the sun is going to be out and it's going to get easier for batting, but we saw a lot of turn from both the left arm and the right arm off spinner from Ananda. So this is the time that Ananda will have to make some inroads, because this turn you are not going to get if the wicket gets drier. See, still there is enough moisture on the surface. That's why there is enough turn, and it's quick turn. This is something that you don't experience at your school track, school ground. So here you get quick turn, and Ananda will have to make some inroads in this session. He's looked impressive, all right. Ahimsa Nainayaka is one of the leading wicket takers for his team. 35 wickets with a best of a 6 for. Oh, that was close.
But never mind, it was a no ball anyway. Yeah, I wonder whether the batter actually heard the call, but it was nowhere near the ball. His intention was to go over the top. Didn't get the elevation. The bowler got a hand to it. Like you said, it wouldn't have mattered really. So the Royal Vice Captain gets into double figures. Windu Weerasekara. From the Vidyamawatha end, Ainsa Nainaka trying to bowl a good line and length. He's made 3 half centuries. He's on the verge of getting into 500 runs. Yeah, as you can see, there's the intentions are pretty clear, aren't they? The Royal batters, they've. I think the message would have been to play the normal game, and straight away after lunch using the feet to get close to the ball. Ananda have had their opportunities. You can't say that it's just. They've how many catches? 2 or 3 catches went down. Yeah, one was particularly damaging. I was of the opinion when Rahan Peiris was dropped. Luckily, he didn't make more than 10. He's quite tall. He uses his height to play the bowling very well. Amampola. These two can play strokes. Both have got a couple of boundaries each, getting into double figures. Good thing is the close-in fielders were employed. End of the first over after lunch. Royal 69 for 2. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Royal would have loved to have bowled on this track this morning. The team includes the full quota of the new ball bowlers in the form of Ranuko Malwarachi, Bulan Veeratunga, Dan Podivela. The only one missing is Ramanayaka Sandesh, is it? Still injured. Yeah, this ball is still relatively new, 27.1 overs. As you could see, the previous ball still getting some movement in the air as well as off the track. I think not only the faster bowlers, I would have loved to bowl on a track like that, Harita, before lunch. When there is moisture, there is enough bounce and turn, and we saw both Nayanayaka and the right arm off spinner getting some turn. There were opportunities created as well. There was a straightforward chance at silly mid-off. These things are never easy, but someone would expect to take that. Uppishly driven. Didn't have the timing he wanted. Veerasekara was sitting the advanced level examination and missed a few games coming into that last one. So he would want to just get back his confidence, his rhythm to score runs out in the middle. Rotating the strike in that fashion is what eases things not only for himself but also for his team. That's an interesting point that you made, rotating the strike. That's what Royal batters were not doing prior to the lunch break. And like I said,
obviously they would have discussed that. And with their feet movement, obviously there's a change in attitude. So it's very important. If you're going to be a dominating batting side, Haritha, we call it, you need to have 5 gears. It's like driving a car. Your first gear is when you have to brake the car, your block, your defense. Second gear is when you play with soft hands and looking to keep the fielders at bay. Your third gear is where you find your helping shots. You steer it to third man, maybe work your wrist towards the leg side, fine leg. Your fourth gear is when you check your shot. Outside edge towards third man. They're not looking for 2 quite well. Even if you are not having any chance of running the third, you must run the first task, run quickly. Yeah, the outfield is still pretty damp from overnight rain. So shot like that at SSC, every day of the week you're going to get 4 runs. Yeah, the fourth gear is when you check your shots, like your check drives, and your fifth gear is when you go the full swing, the golf swing. When you go for a 6. So those are the 5 gears you require. A good batter will have good control of your hand speed and will be very difficult to contain. Oh, that was a shank in golfing terms. That came out wrong. So far wide. It was wide that went to the boundary, and Vijay Bandara rather had no chance of getting anywhere close to it. So I gather that your automobile will have an automatic reverse gear. Okay? And when did you get your license, by the way? See, so far wide down leg side. He may have tried to bowl an in-dipper. May have. Missed it out completely. Oh, well. What is that? I think when you and I were in commentary, the previous 10th, the first wicket fell, and that was a very good catch. And we spoke about the balance when he went as a slip fielder. See how he lost his balance. That was a soda, wasn't it? That it was as easy as you like. 78 for 2. We'll be back on that point. Veerasekara confident to play across the line on that occasion, as Nainaka wanted to flight it on middle and leg, missed it out a little bit. I feel for the silly point field there. There's a yawning gap between deep backward square leg and deep mid on through mid wicket on the onside. Yeah, this is an interesting contest brewing up here between Veerasekara and this was that last ball of the previous over. See how his feet, lost his feet completely. Well, I was just about to say that silly mid-off fielder is right in contention because he was that silly mid-off fielder was bothering Veerasekara. That's why he was looking to come down all the time, and good tactics, and it's very, very bold too. That was beautifully bowled. This is what I was trying to tell. He was not all that comfortable out in the middle.
Uvindu Weerasekara, well, this was good work on the part of Nainayaka. He pestered him with a clever flight here. This time it was very well taken. Very good response. You got to go down quickly and react quickly. That he did on 2 counts. To see the back of Uvindu Weerasekara, that's a big blow. Out for 15. And Royal are now 80 for 3. Season 1, Danuma. Season 2, Charitavaliya. Season 3, Krida Viplava. So Malisha Pereira, very good reaction to see the back of the vice captain, which brings the captain out to the middle. Dasis Manchanayaka has scored over 700 runs, including an unbeaten double 100 there. Those are very good figures. Average over 65, strike rate over 78. The left-hander will be a hot commodity. He's also another one of those players who likes to feel the bat on ball. He's a pretty busy player, Manchanayaka. He's also good on his feet. He likes to use his feet to meet the ball early, and he uses the crease to get on the back foot. There you are, the very second ball. So these are the best of the contests. You must give credit to Einstein Naika for keeping that ball well up. 29 completed. 80 for 3 Royal. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU Hub. Cloud cover is threatening. Unfortunately, there's this was the first wicket, and check how the feet very well balanced. That's beautifully driven. Dinada, who did very well. Atalage. Now let's see whether we can pick something out of that drop chance compared to that previous catch. Irut was the culprit this time. See how his hands are on his knees, and see how he loses his balance as he takes the catch. It's a very important element to elaborate on fielding coaches. Balance plays a major part if you're going to be in a catching position. Oh, he's all over the place. Ambampola gets through for the extra bye. They need to be more focused. Apart from the 200, he has made one more 100 and 4 half centuries. The Royal captain, thus is Manchanayaka. Bubbly character he is. Always with a smile. Wants to get on with the game. Loves his batting or bowling. So there's a deep square leg in place. Jihan was pretty good before lunch, wasn't he? But maybe the packet of rice he had during lunchtime is taking an effect. He hasn't got the radar right after lunch. He's one bowler.
if he's able to pitch it in line with middle stump, that ball may just start jagging back at the batter. He's not having the height advantage, although he's batting out of his crease, Manchanayaka. It's good cricket on his toes. Yeah, Manchanayak is one batter who will have few of those gears that I was talking about. Just that shot, just a punch off the back foot. That was the drop catch. That happened before lunch. Malaysia. This was in the air for a bit longer. That previous one was traveled a bit quicker, but in nothing is easy when you're in that position. That's called, no wonder why it was called suicide point back in the day. And without any protection, mind you. So the pluses and minuses that we've shown. That was Aludge. Atalage rather. And this was the drop chance. This is Irut you were mentioning. Yeah, Irut was the culprit, wasn't he? Irut Gimshan. Yeah, it's a horrible feeling when you drop a catch on the field. And more often than you're praying so that the batter has to go back as soon as possible. So you're a relieved man if that happens. But more the batter who you dropped going to bat longer, that's going to be even worse. 82 for 3. This is Dialog Television ViU Mini. Wow, live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. $82 for 3. Take a bit of time, Netma Samaroiver to set his field. They know that if they get this man, the Royal captain who is still new to the crease, it's a big bonus. Left arm is over the wicket from the Vidyamavat end. Again, this is a very interesting field. 3 on the offside, 6 on the onside, towards the spinning side, that is. Covered the line very well. Neat cricket from Dasis Manchanayaka. That's gear number 3, helping it along. These are the busy players. What's your lubricant on the engine? Those marketing people will be very interested. Yeah, he's a very hard player to bowl at, Manchanayaka. He's got some very key attributions to his game. His feet, he's got good hands, and he's got good control of his hand speed. He knows how to weigh his shots. More than anything else, it's the attitude of how we are trying to manage your stay out in the middle. I heard that call, no ball. The problem. Avan Puller has looked convincing either side of the lunch. Ooh, he heard me. That's a maximum. That's a good one. Yeah, good shot that.
going with the turnover mid-off. Got a good piece of that one, didn't he, Owen? So he has the capability. Very well balanced. Washed it into his bat, middle of the bat, very efficiently. Yeah, that was good batting. Not only the skills that he showed, it was good thinking. After he came down the track, the previous ball, most of the batters like to hang on the back foot the next one. 92 for 3. Busy, very busy. That is Manchanayaka. Thirty-one overs completed. 93 for 3. Got to 25 plus the right hander, Abampula. There's a lot of bowling for the Ananda opening bowler. Yeah, I think not only Yehan, the other opening bowler also have bowled 11 overs. So out of the 31 overs we have seen, 21 overs have been bowled by the two faster bowlers. No wonder they are just lagging behind the over rate at the moment. You were supposed to bowl 30 by lunchtime. We have gone, 20 minutes after lunch, and they are about 4 overs short at the minute. Oh, this is quality batting. This is entertaining stuff, the Royal captain. Yeah, he's relatively new to the crease, Manchanayaka, but he's a guy who trusts his skills. It was there to be put away. Had no intention of keeping it along the ground. Deliberately went up and over. Last year at Ananda Mamata, he made 67 after Rajapaksa big 100 and Jayawardene missing out on 100. I think the last few years, Royal batters have liked the Ananda attacks. Surya Bandara, Kamil Mishara got a double 100, didn't he, against Ananda? And Rajapaksa Sadisha got 160 plus last year. And I think even before that there was another 100. Maybe personally Surya Bandara scored 100, double 100 against Ananda. So Royal batters have started to like the Ananda attack over the last few years. Yeah, when you think the Anandians, when they were dominating under HDK Subhash, they became the best team, 8 outright victories. During my time, there were 2 outstanding batters. One was Thilan Vijay Singh, the other was Kushal Gunasekara. Superb rotation of strike. This is quality cricket. This is good stuff, complementing one another to get to 100 Royal for the loss of 3 wickets. The good thing is that the dark clouds have been blown away a little bit more light just after lunch. To get to the next 100, they should lose minimum of wickets. Took the pace off Gunasinghe.
current run rate is just a tick over 3 runs per over. But you can guarantee if Manchanayaka is going to bat for the next hour or so, that is going to go up. Already this partnership is worth 20 runs. And it's come in an entertaining fashion. That's the good thing about it. Mixed fortunes for the bowler. End of 32, Royal put in the bat 100 for 3. These dark clouds, they're not going to move away. The gathering, not only the elephants at main area, it's the clouds at and around SSC. Meanwhile, a lot of work going on for the tents. See the dark clouds. Good cricket, good cricket. Yeah, Ovina has been good, particularly the last 5 or 6 balls that he faced. Straight after that 6, that calmed his nerves a lot, hell of a lot. Now, in the last 3 balls, he has rotated the strike. The first ball of the previous over, he took a single. So, first ball of this over, he took a single. That's a modern day batsman for you. He's on 9 of 11 balls, and he was beaten the previous ball he faced, and he goes for a very well executed reverse sweep. Manchanayaka, that's a policy statement to the bowler. And also why he did that, he's playing the field. Yes. He's got 6 fielders on the onside. Extra cover area, got a lot of real estate, no fielder there. So he wants to get one of those fielders out from the leg side to the off side. This could be an interesting battle. He may concede a few runs, but Mahinsa Nainaka will want to play on the nerves of the Royal captain. How's the application going to be? Change of angle. Left arm round. Almost a premeditated prod. See the likes of Kitmas Sitmal. This sort of field, anything pitched outside off stump, you are asking for a lot of runs to be scored. And also he didn't try to overhit that delivery. He used his back foot to get behind it and help it along nicely. Missed out on that one. 33 completed. Put into bat by Ananda Royal, 107 for 3. Now you can activate your favorite Dialog television channels via the My Dialog app, SMS, or missed call. Dialog Television, Sri Lanka's #1 television experience. So 33 completed, 107 for 3. Manchanayaka, the captain, on 15. And Ovina Ambampola is on 29 now. He's batted a long time, 70 deliveries. Came in before that lunch break at the fall of the first wicket. And since then has
gradually but surely progressed into this innings. They have picked up a wicket after lunch as well, Ananda, after winning the toss and electing to bowl first at the SSC. There was a delayed start due to overnight rain, 10:30 AM start, and Ananda have managed to bowl 33 overs and pick up 3 wickets so far. Slip and a short leg to the left arm spinner. Oh, too close to cut, just beat him outside the off stump. Good afternoon, Harun. Very good afternoon, Ricky. Proceedings have been slightly better for Royal since Dasis Manchanayak came into bat. He's looked to get that scoreboard ticking. We've seen some runs flowing off his bat. He's got to 15 of 16 deliveries, and we see a slight shift in momentum as well. The scoring rate was just under 3 for quite a while, but with his arrival at the crease, we can see a slight shift in momentum with the Royalists boosting in confidence. It's a 200s this season, including a double 100, 200 not out. He's been in excellent form, closing upon 1,000 runs. Dasis Manchanayak with 4 half centuries, averaging 65 in just 15 games. So he's been really good for Royal this season. Isuru Ayesh, 6 for 15, his best. So he's done well, 22 wickets in 13 games. If you take out that 6 wickets out of that 22, Harun, just 16 wickets in the balanced games he has played. True, I think seems to be a better bowler than what his stats says. Probably the Anandians have not been having the greatest of seasons. Oh, that's a chance. Tough one, but nevertheless, I think it went on the full. It hit the short legs fielder's hand on the full. Can see a slight smirk from Manchanayak. Yes, certainly. That was a close call. Never easy, those short leg attempts. Again, another nudge on the offside. He'll come back for 2. Will they return for the 3rd? Certainly possible. Yes, good run in between the wickets. Also good fielding at the same time. Probably good stuff by the slip to cover so much of ground. Yes, the overnight conditions has not helped the Royal batsmen in terms of the outfield, but nevertheless, they done well to take those 3. That was that opportunity, like you mentioned. Harun went quickly to him. It was a bit low, probably hitting him on his leg on the boot. But should have taken that. They'll feel that was an opportunity that should have been grabbed. Came fairly quickly to him. Just could not get down in time to get his hands under that one. 34 completed, 111 for 3. We're coming to you live from the SSC Grounds. Second game in a couple of days here. We had St. Thomas's, St. Joseph's, now Royal taking on Ananda. In a few days' time, it will be the big match, Battle of the Brothers. Thursday Nisipatana starting on Friday and Saturday. So a lot of cricket here at the SSC Schools Cricket. So change of bowling from that's the Independence Square end. Yes, a bowling from the Vidya Mavat end. Yes, so an off spinner, that's Kitmal Sitmal, who is operating. So left arm spin, right arm off spin. This we see a left-hander and a right-hand batsman. So interesting choice. So the Paces have been given a break, Ricky. Yes, Kitmal Sitmal. He's just 14 years old as well. Another youngster has picked up 35 wickets so far this season. So he's done well with the opportunities he has got as a youngster.
picked up that early wicket to fall. Oh, juicy full toss. Smashed over the bowler's head for 4. Opportunities of this sort, few and far between. Ambampolo has made maximum use. He's looked comfortable against spin. That's where most of his scoring shots have come through. Once again, the replay shows a juicy full toss. Yes, spotted it early. Didn't miss out that time. Because he's taken his time now to get into this innings. I'm sure he sees that ball really well. Ambampolo. And this is, in fact, his best score this season. The previous highest was just 19. Yes, not been amongst the runs this season. Not played all games as well, Ricky. Good opportunity for him with Jayawardene not playing this game. Ambampolo has got the opportunity to really prove himself. He's somewhat a slow progress. 77 deliveries faced for the 34. But nevertheless, he showed some promise. Yes, he's been dropped a couple of times, but he's fighting it out there. Just trying to get himself back in form. 35 completed, 116 for 3. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. $116 for 3 Royal College. We've seen the scoring rate slightly improved since with the arrival of Dasis Manchanayaka. Slight confusion. Not the greatest. We've seen a few stutters in terms of calling between these two batsmen a couple of times. Manchanayaka not the best of runners, I must say, Ricky. Yes, sir, definitely has been involved in a few runouts. We have seen that in the past years as well. Likes to play his shots though. Likes to attack the bowlers. And the Ananda fielding though hasn't been up to standard as well. A few drop chances like you mentioned. The game would have been in a different situation if they held on to those, definitely. You can see the partnership has raced to 36 or 41 deliveries. Something that Royal needed to shift that momentum. Things were slow going at the start. They were scoring at just below 3 runs. But like I mentioned earlier, with Manchanayaka coming in, we see some respite. Because they'll want to kind of up the scoring rate and get to a formidable position as they approach tea. So Manchanayaka will keep chipping away. He just hits those gaps, gets the 1s and 2s quite quickly. On the other hand, Owina needs to keep rotating the strike, keep looking for the single. Now he's got his eye in, he's faced enough of balls. I'm sure he has the measure of this surface now. A good change of pace by Ayesh. Isro Ayesh gave that a bit more air. The ball dipped and very smartly the captain making the move by changing the short leg fielder to silly point. So interesting to see how Ambampolo will go about. Generally drops a decent dead bat when playing that forward defense. Poor response from the bowler. Not what he wanted. He made the shift from short leg to silly point, but dragged that down the leg side. End of over number 36, Royal 117 for 3. Season 1, Danuma. Season 2, Charitavaliya. Season 3, Krida Viplava.
It's 36 overs completed. Anand, after winning the toss, electing to bowl first in this two-day encounter, traditional encounter here at the SSC. It's good for both these teams. Royal also will be playing their big match, the Battle of the Blues here, in a couple of weeks' time at the SSC. And before that, Anand will be taking on Nalanda here as well. So it's good for both teams. Short, pulled away, just fall short in front of the deep mid-wicket fielder. We're not able to capitalize on that long hop delivery. That's yes, I thought same Harun, he could have hit it anywhere he wanted to. That was way too short. But found the fielder on the boundary. When out of form, that happens, isn't it? He's just looking to find his form back. That's in the air. And it has fallen safe as well. Not a good shot selection from Dasis Manchanayaka. Trying to take it from off stump, maybe outside the off stump. Hitting it against the turn as well. He was targeting that mid-wicket boundary, which is vacant. The intention was good, but just could not get the elevation or get under it. That's been Manchanayaka's issue right through this season. He just tends to relax, gets a bit complacent. He has all the strokes in the book, that's no doubt. But then again, considering the situation, he's not adjusted his game. As the captain of the side, I believe the Royal camp would want him to shoulder this burden and take the team through. He scored a lot of runs though, 923 runs before this game in 15 matches at averaging 65. So imagine if he took the opportunities he's missed out on as well. Harun would have probably got around 1,200, 1,300 runs. Spot on, Ricky. I think the thing that's impacted Royal is there's a lot of dependency on him. Not very many experienced batters. You have Veerasekara, and obviously with the exclusion of Jayawardene due to national duties, so much more has been added on to Manchanayaka in terms of expectations. So I wonder whether that's playing a part in terms of his concentration. But nevertheless, a lot expected from Dasis Manchanayaka. Royal 120 for 3 at the end of 37 overs. Meet the Pereiras. Just like any other family, they share everything. Kanti shares her amazing cooking. Minoli fills the family in with the latest gossip. But what happens when they sit together to watch their favorite TV shows at the same time? Well, it's not the same. Now, no more fighting for one TV. Make every room in your home a TV room with Dialog Television Multi-Room. Get your second Dialog television connection for as little as 625 rupees a month with a saving of up to 50%. Trying to use his feet against the left arm spinner. Much safer with the ball turning into him. Like you said, he has the right intent. He understands his field, but sometimes it's the execution which goes wrong for Manchanayaka. You see the replay here. He didn't get his foot across in line with the ball. It was way... I feel that the Anand fielders, they were a bit too slow to react to that. Or did he spot that ball late, the fielder coming in from mid-off? Looking at the outing they've had in the field, I'm sure both would have been praying for the other other person to catch the ball. That always happens, especially when you're having a bad day. Floating it outside the off stump. No damage done. Sinet, you were talking about Sinet Jayawardene. Will he be available in a couple of weeks for the Battle of the Blues, Harun? That's a big question I think Royal has. Yeah, a big question mark up to now. I think that's the expectation of the Royal camp. He will be available. Mix up, but safely through at the end. The fielder just could not control the ball. Good diving effort initially to stop it, but the ball just ricocheted away and he could not get it in time. The last couple of overs, we have seen some what do you call it? A few things that have happened. The top edge now a mix up in the center for a run out.
They're looking for runs, certainly looking to push the single, looking to find the gaps. Change in the field. Interesting move. They've got so the short extra cover now moves to a catching position at short mid wicket. So you have a standard mid wicket and a short mid wicket, and Manchanayaka cheekishly plays a paddle which will comfortably get 2 runs. Smart batting by Dasis. 38 gone, 124 for 3 Royal. Want to watch that exciting moment again? Simply rewind on your Dialog Television ViU hub. The weather, Ricky, very intriguing to say the least. I think we were here a couple of days ago. Didn't see a cloud in the sky. Everything changed yesterday, isn't it, Harun? The unpredictability of the weather here in Sri Lanka. Out of nowhere, yesterday we had thunder showers, especially in this afternoon time. Around this time, the rain started to fall. We are hoping not today. Even though it's a bit gloomy, we are hoping the rains will stay away as much as possible. And we can have a lot more overs. 93 overs allocated for today. We're still in the 39th over. That's a lot to go. Yeah. Very doubtful that they'll complete the entire allotted overs, but nevertheless, yeah, like you had mentioned, hopefully we'll get maximum possible play. But something that we're not used to seeing in the month of February, generally a very hot month, where we get full days play more often than not. Yes, sir, most certainly. The climate change in Sri Lanka, around the world, is changing rapidly. And nowadays, rainy months we are having hot weather, and the other months we are having heavy rains. Yes, 44 runs this partnership of 45 runs, beg your pardon. 60 balls faced at a decent run rate. So they have looked to up the scoring. Manchanayaka taking the lead, 24 of 29. Ovina too has shown some positivity in terms of playing those strokes. And Manchanayaka once again cheekishly taps that, will comfortably turn for 2 runs. So he's getting that scoreboard ticking, which is the most important thing. You don't get bogged down. You have the scoreboard ticking, and the fact that the pressure is always put to the bowler is very important. He's also not letting the bowler settle down into one line or length and keep bowling at one particular batter. He's just playing around with the field, and he's opening up those gaps. There you go again. This time trying to go inside out. He doesn't get a single, but the intention was try to go through the offside this time, because the bowler would have bowled towards that off stump after those 2 paddle sweeps. Once again, cheekishly played by Manchanayaka. He's batting very smartly. He's understanding the field and playing the field beautifully. Another 2 runs to end over number 39, 129 for 3 Royal College. So the big one, 144th Battle of the Blues, 16th, 17th and 18th of March is the date. SSC Grounds is the venue. I think a lot of expectation, huge anticipation for the game, especially with this game being a game where the crowds will be allowed. Yes, after a good 2 years. A lot of people are looking forward to it, and it has been a long wait when you, in the context of the game, and the atmosphere, the carnival atmosphere here at the SSC. A lot of people are coming in from overseas as well, and looking forward to once again meet the old friends and have some fun and entertainment for those 3 days while watching some good cricket. Ayesh to continue from the tennis court end. It's been decent, not given away
too many loose deliveries. He's pegged one end up, especially Ambampola has looked somewhat sedate. I think the ideal way for these two batsmen to go about is for Ambampola to give much strike as possible to Manchanayaka, who look to up the scoring. Ambampola playing that role in terms of anchoring and rotating the strike, getting those singles. Yes, sir, certainly. Thus, Manchanayaka has brought in some momentum into this Royal innings, and that I'm sure would have rubbed off on Ambampola as well. He should be looking to do the same. Don't try anything fancy or rash, just hit the gaps. Now that sort of a delivery should be put away. He has done so, just a single. Good running, very good running by Ambampola. He took on the fielder's arm. There was easily a run for the throw there. Smart batting by Ambampola, waited for the loose delivery. So I think the arrival of Manchanayaka has also helped in the momentum shift of Ambampola's inning as well. Yes, definitely. That was a good run. I thought there was just one there. But call in early. He saw the opportunity early. And now he's moved into the 40s. So now he needs to capitalize. Score a big one here for Royal. He hasn't done so this season. In the opportunities, he's got 9 games before this. Just 139 runs. High score of 19. But this probably by far his best innings. Time juicy half volley, beautifully stroked away between extra cover and mid off for 4. Ambampola is showing a lot of promise. Yes, I heard Gamni say in the earlier stint that Royal has taken a liking to the Ananda bowlers over the last few years with some big scores, and probably this is Ambampola's opportunity now. He's moved up to 44. He's been out of form, and here he's got an Ananda attack, and he's got his highest score for the season. Definitely in contention with the doubt in Javardhana's inclusion into this side due to national duty. Ambampola definitely will have to, play his part to be in contention to play the Royal Thomian. Yes, Harun. 40 overs completed, 135 for 3. Forty overs completed, 135 for 3. Some tennis happening behind us at the SSC tennis courts. International under 16 tennis event happening, and some of our guys over here following the tennis, watching from the top, enjoying the tennis, I would say. Yeah, it's a nice sport. But personally, nothing takes away cricket from me. Sitmal to... Yeah, I think it's Sitmal to continue. The right arm off spinner. Excellent batting here by Manchanayaka. He's rotating the strike very well. He's kept that scoreboard ticking from the time he came into bat. The Royal batsmen have not looked under pressure. There have been a few instances of some hesitance shown in running between the wickets. Nevertheless, in terms of strokes, partnership also has surpassed 50, 56 of 70.
So that's an indication in terms of how these two have batted. Abampola brimming in confidence, now using his feet, coming down the track, finding those gaps, which were at one point he struggling to do. It was not there for him, isn't it? The shots he played were straight to the fielders. But in a matter of time, in a matter of few overs, everything can change for you. And Manchanayaka has provided that opportunity for Abampola. It's a good partnership. Now the run rate over 3 runs per over. At one time it was below. So good going for Royal. Once again trying to take that ball outside the off stump. There's a vacant huge gap between mid-on and deep square leg. So the intent, like you said, Ricky, is right. It's just that execution has been a bit rusty for Manchanayaka. Understandably, coming from a bit of a layoff after finishing his exams. Generally a very good executor of the sweep shot. It's just not worked out for him today. So he's played the pedal sweep really well. It's just that that slog sweep over mid-wicket hasn't come out. Probably trying to hit it too hard. He'll rue the fact that he couldn't take a single on that one. End of over number 41, 137 for 3 Royal. Season 1, Danuma. Season 2, Charitavaliya. Season 3, Krida Viplava. එකසියති සතයි කඩලු 3යි රාජකීය විද්‍යාලය කණ්ඩායම දසිස් මංචනායක සමගින් ඔවෙන අබන්පොල ඉතාමත් අගනා සබඳතාවයක් ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ. ඔවුන් දෙදෙනා ලකුණු 57ක සබඳතාවයක් මේ වන විට පවත්වාගෙන තිබෙනවා. විශේෂයෙන්ම මංචනායකගේ පැමිණීමෙන් පසුව රාජකීය ඉනිමට ලැබුණු වේගය සහ විශ්වාසය ඉතාමත් ඉහළින් තිබෙනවා. නමුත් එකම ගැටලුව කඩලු අතර දිවීමේදී ඔවුන් දෙදෙනාගේ සම්බන්ධය යම් යම් මොහොතවල වලදී කඩා වැටෙනවා අපට පේනවා. මොකද මංචනායක ඉතාමත් කඩිසර ක්‍රීඩකෙක්, මෙවැනි ක්‍රීඩකෙක් එක්ක කඩලු අතර දිවීම ටිකක් පහසු නැහැ. ඕවින තමන්ගේ 46 වැනි ලකුණටයි පා තබන්නේ. ආයිබෝන් මලින්ද. ආයිබෝන් අසංක. දිවාහාරෙන් පස්සේ මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ? ඇත්තටම මේ සමදතාව තරගයට තරමක ජීවයක් එක් කරා කියන්නට පුළුවන්. තරමක මන්දගාමී ස්වභාවයක් තමයි මේ තුන්වන කඩළු බිඳ වැටීමට මත්තෙන් තරගය ඇදී ගියේ. කෙසේ වෙතත් දසිත් මංචනායකගේ අවතීර්ණ වීමත් සමගින් තරගයට යම් ජීවයක් එක් වුණා කියන්නට පුළුවන්. සබඳතාවයන් ඉක්මනින් ලකුණු අර්ධ ශතකයක් දක්වා ගෙන යාමට මොවුන් දෙනාට හැකියාව උදා වී තිබෙනවා. ඉසුරු ආයෂ් වමත් දඟපන්දු යවන්න සෑහෙන උත්සාහයක් ගත්තා පීඩනයක් එල්ල කරන්නට. නමුත් දඟපන්දු යවන්නන්ට එරෙහිව දසිස් මංචනායක ක්‍රීඩා කරන ආකාරය, විශේෂයෙන්ම ඔහුගේ ස්විප් පහරවල්, රිවර්ස් ස්විප්, එමත් නැත්නම් සාමාන්‍ය ස්විප් පහර, අලංකාර ඩ්‍රයිව් කිරීම ඉහළින් මැදි යනවා 4 සීමාවට එපිටින් ලකුණු 4ක්. ඒ වගේම ඔවින අබන්පොලගේ අර්ධ ශතකය වාර්තා වෙනවා මේ අලංකාර පහරත් සමගින්. අලංකාර ඉනිමක්. ඉතාමත් හොඳින් කල්යයි බැලීම සිදු කොට පියවරක් ඉදිරියට පැමිණ ඉසුරට එරෙහිව එවර පහර එල්ල කරන්නේ අපි කියන ඉන්සයිඩ් අවුට් පහරක් වශයෙන් තමයි එවර එල්ල කරන්නේ. එම පහර තමාගේ ලකුණු 50 ලබා ගැනීමටයි එම ලකුණු 4 වාර්තා කර ගැනීමට සමත් වන්නේ. එවර කිසිදු සැමරීමක් කිරීමක් හෝ දක්න ලැබෙන්නේ නැහැ ඔවිනගෙන්. බලාපොරොත්තුව තවත් විශාල බලාපොරොත්තුවක් විය යුතුයි.
ඒ පන්දු අර අවසන් 143යි කඩලු 3යි රාජකීය විද්‍යාලය. This is Dialog Television ViU Mini. Wow, live TV channels. Down the ground he goes! It's an endless movie time. I can talk to my remote. Yes, go, go, go! The screen just got bigger. Change the way you watch TV with Dialog Television ViU Mini, powered by Android TV. ලකුණු 143යි කඩලු 3ක් දැවේ රාජකීය විද්‍යාලයේ කණ්ඩායම දැන් තරමක තාමත් හොඳ ස්ථානයක පසුවනවා මේ අවස්ථාව වෙනුවට පිටදක පන්දු යවන්නක් ඇඳවා තිබෙනවා ක්‍රාම්ල කරනවා එවර පසුපස පාදයේ ස්ක්වයර් කට් පහරක් එල්ල කරමින් පහසුවෙන්ම ලකුණක් ලබා ගන්නවා දසිස් මංජනායක ඔහු පන්දු 39කට පමණක් මුහුණ දෙමින් ලකුණු 31ක් ලබාගෙන තිබෙනවා මේ ඉනිමට තාම ජීවයක් එක් කරපු සමද පිතිකරුවෙක් විදිහට හඳුන්වන්නට පුළුවන්. ආසන්න අවස්ථාවක් නමුත් පන්දු රකින්නාට පෙර බිම පතිත වෙනවා. ඔවින් අමන්පොල්ගේ ඉනිමේ වැදගත්කම ඔහුගේ ඉවසීම සහ ඔහුගේ ස්ථාවරත්වය. තාම හොඳින් කලබලයකින් තොරව ඉනිම ස්ථාවර කරගෙන එවගේ මොහු රිද්මේ නොසිටපු කාලයක පිතිකරණයෙන් ඔහුට මේ හම්බෙන් ලැබුණු අවස්ථාවක් ජයවර්ධනගේ ඉවත්වීම නිසා ඔහුගේ ජාතික කණ්ඩායම පිළිබඳව ඔහුගේ වගකීමක් තිබෙන නිසා තවත් ඉහළින්ම පහරක් අලංකාර ඩ්‍රයිව් කිරීම ලකුණු 6ක් ඔවින අබන්පොලගේ පිත්තෙන් නැවතත් ලකුණු 56 දක්වා ඉහළ යනවා ඔහුගේ ලකුණු සංඛ්‍යාව. දැන් ඔහු එන්නම තමාගේ පිතිකරණය පිළිබඳව යම් කිසි විශ්වාසයක් ගොඩනගා ගන්න ආකාරය තමයි පෙනෙන්නට තිබෙන්නේ. මේ බලන්න මෙවර ඉතාමත් විශිෂ්ට ගණයේ පහරක් කියන්නට පුළුවන් මිඩෝන් ක්‍රීඩකයා ඉදිරියට ඉහළින් ලෝන් ඔන් කලාපයෙන් තමයි මේ පහර එල්ල කරන්නේ. ඉනිමේ දෙවන 6 පහරයි ඔහු එල්ල කරනු ලැබුවේ. දැන් අර්ධ ශතකයේ ලබා ගැනීමට ලකුණු 4ක් එල්ල කළා. දැන් අර්ධ ශතකයේ ලබා ගැනීමෙන් අනතුරුව ලකුණු 6ක් එල්ල කළා. සෑහෙන ගැටලුවක් ඇති අනෙක් අන්තේ ඉඳලා දසිස් මංචනායකට ලකුණු 150 වාර්තා වුණේ රාජකීය ඉනිමේ. කඩලු 3ක් පමණයි දැවී තිබෙන්නේ. අනෙක් අන්තේ සිටින දසිස් මංචනායක කඩිසර පිතිකරුවෙක් ඔහුට පිත්තට පන්දුව ලබා ගන්න සෑහෙන උවමනාවක් ඇති. නමුත් මේ අවසන් පන්දු අර කිහිපේම අප දුටුවේ ඔවින පන්දුවට පහර දෙන ආකාරය. මේක සමහර විට අවස්ථාවක් වෙන්න පුළුවන් ආනන්ද විද්‍යාලයට ලකුණු 150යි කඩලු 3යි රාජකීය විද්‍යාලය. මේ ඔබ දකින්නේ ඔවෙන් අඹම්පොල තමාගේ අර්ධ ශතකයේ ලබා ගැනීම සඳහා ඉතාමත් දක්ෂ අන්දමින් ක්‍රීඩා කළ ආකාරය. 4 පහරවල් ඩිමිඩිගට් කලාපයෙන් ලබාගත් ආකාරය මිඩෝන් කලාපයෙන් ෆ්ලික් පහර දුර්වල පන්දු රැකීමෙන් ඔහුට සහායක් ලැබුණා කියන්නට පුළුවන්. තාමත් හොඳින් දඟ පන්දු යවන ඉදිරියේ ක්‍රීඩා කළ ආකාරය තමයි අපට දක්නට ලැබුණේ. විශේෂම දෙයක් තමයි දුර්වල පන්දු වලට නොබියව තමන්ට අවශ්‍ය පරිද්දෙන් වේගවත් පහරවල් කරා යාම. ඒ වගේම ඔහුගේ ඩ්‍රයිව් කිරීම ඉතාම හොඳයි. ඒ වගේම අනවශ්‍ය කලබලයක් නැහැ. ඔහුට අවශ්‍ය පහර පමණයි ඔහු එල්ල කරන්නේ. එයට කල් යල් මැන ගැනීම ඉතාම හොඳින් සිදු කරනවා. මේ ඔබ දකින්නේ ඔහු අර්ධ ශතකය වාර්තා කළයින් පසු එල්ල කළ 6 පහර අලංකාර අර්ධ ශතකයක්. නැවත රිද්මයට පැමිණීම වෙනුවෙන් ඔහුට සුබ පැතුම්.
දැන් මේ සම්බන්ධතාව දසිස් මංචනායක සහ ඔවින අබම්පොල අතර පන්දු 87ක් පමණක් වැය කොට ලකුණු 70ක්. ඔව්. මෙන්න මෙයයි තර්ජනය. උදෑසන සිටම වලාකුළු තරලයක් SSC ක්‍රීඩාංගණය ඉහතින් රැඳී තිබුණා. නමුත් උදෑසන කාලයේදී හිරු රශ්මිය තිබුණා. මේ වන විට විනිසුරුවන් තීරණය කරනවා ආවරණය කරන්නට ක්‍රීඩාංගණය. ඒ අනුව SSC ක්‍රීඩාංගන සහායකයින් ආවරණ රැගෙන පැමිණෙනවා ක්‍රීඩාංගණය මැදට. ඔබට පෙනෙනවා ඇති අහස් කුස අඳුරු පැහැයක් ගන්නෙ. ඒ වගේම හිරු රශ්මිය පෙනෙන්නට නැහැ. තත්ත්වය රාජකීය විද්‍යාලය පැත්තෙන් ඔවුන්ට හොඳයි. ඔවුන් ලකුණු 150ක් වාර්තා කරගත්තා කඩලු 3කට. ඔව් පෙනෙන තත්ත්වයත් එක්ක ආකාශයේ කිසිම සහායක් පෙනෙන්නේ නැහැ ක්‍රීඩාවට. ක්‍රීඩකයන්ට සිදු වෙනවා ක්‍රීඩාගාරය වෙත යන්න. අපි බලමු මොන වගේ තත්ත්වයක් උදා වේද කියලා. තාමත් වර්ෂාපතනයක් වැටෙනවා පෙනෙනවා. තාමත් ආරම්භ වුණා පමණයි. මෙය වැඩි වේවිද අඩු වේවිද කියන දෙයයි ප්‍රශ්නය. අහස් කුසනම් ඉතාමත් අයහපත් වීගෙන තමයි පැමිණෙන්නේ සෑහෙන්න. බලමු මේ ඔබට දෙස්සනවා මේ වෙනට ලකුණු පූර්ව රාජකීය විද්‍යාලයේ කණ්ඩායම මේ දක්වා පන්දොර 43ක් පන්දොට පහර දී තිබෙනවා. ලකුණු 150ක් ලබාගෙන තිබෙනවා කඩලු 3ක් බෙද වැටි. ඔව් තරගය తాවකාලිකව නවත්වා තිබෙන්නේ. අපි බලමු ආරම්භය කුමන මොහොතේද සිදු වෙන්නේ කියලා. මේ ක්‍රීඩාංගන සහායකින් ක්‍රීඩාංගනය ආවරණය කරන තෙක් රාජකීය විද්‍යාලයේ ඉනිම සන්විදු සෙනරත් ආරච්චි සමගින් රෙහාන් පීරිස් ආරම්භක පිතිකරුවන් වශයෙන් පිළිවෙලින් ලකුණු 24ත් 10ත් පසු කරන්නට උන් සමත් නොවුනත් උන් ඒ ලකුණු මත රැඳී සිටියා. ඔවින අබන්පොල අද දිනේ අගනායිනිමක් ක්‍රීඩා කළා. ලකුණු 56ක් නොදැවී මේ වන විට ලබාගෙන තිබෙනවා. උවිඳු වීරසේකර ඔහුගේ සාමාන්‍ය ස්ථානයෙන් නොවේ අද පන්දුවට පහර දුන්නේ. නමුත් ලකුණු 15 වෙදී දැවී ගියා. දසිස් මංචනායක ඔහුගේ ඉනිමෙන් තරගය සම්පූර්ණයෙන්ම ජීවයක් ගෙන දෙන්නට සමත් වුණා රාජකීය ඉනිමට. ඉතින් ලකුණු 150ක් කඩලු 3කට ඔවුන් ලබාගෙන තිබෙනවා. පන්දු අර 43ක් පමණයි ගෙවි ගොස් තිබෙන්නේ. පන්දු අර 93ක් යැවීමට නියමිතව තිබුණා දිනයේ ආරම්භයේදී. නමුත් පන්දු අර 43 දී තවමත් අප වර්ෂාව අවසන් වන තෙක් බලා තිබෙන්නේ. ආනන්ද විද්‍යාලය කඩලු 3ක් දවා ගන්නට සමත් වුණා. කාසිය වාසී ජයග්‍රහණය කිරීමෙන් අනතුරුව ප්‍රතිවාදීන්ට පන්දුවට පහර දෙන්නට ආරාධනා කළා. යහන් ගුණසිංහ, හිත්ම සිත්මල් සහ අශින්ස නයිනායක කඩලු දවා ගත්තා අද දිනේදී. ඔබ මේ දකින්නේ දිවාහාරයෙන් පසුව තරගේ විශේෂ අවස්ථාවන් කිහිපයක්. විශේෂයෙන්ම තුන්වන කඩුල්ල බිදවැටි උඩ පන්දුවක් බිදවැටුණු අතහැරී ගිය අවස්ථාවෙන් අනතුරුව උවිදු වීරසේකරගේ කඩුල්ල බිදවැටුණු ගිය ආකාරය මේ තමයි විශිෂ්ට උඩ පන්දුව. සිලි පොයින්ට් හි පන්දු රකිමින් සිටි ක්‍රීඩකයා රැකගත් විශිෂ්ට උඩ පන්දුව. ඉන් අනතුරුව තුන්වන කඩුල්ල සිව්වන කඩුල්ල වෙනුවෙන් පිටියෙක් වුණා ඔවිනෝබම් සහ දසිස් මංචනායක. ඉතාමත් අගනා සම්බන්ධතාවයක් නිර්මාණය කර ගැනීමට ඔවුන් දෙදෙනාට හැකියාව උදා වුණා තරගයට ජීවයක් එක් කරමින්. මේ නායකයා ඉතාමත් අගනා ඉනිමක් ගොඩනගමින් ඔහු සිටින්නේ සුයි පහර රිවර්ස් සුහිපාර අගනා ස්ථානගත කිරීම එල්ල කරමින් පන්දු රකින්න වෙහෙසට පත් කරමින් ඔහු ලකුණු සොරා ගැනීමට සමත් වෙනවා. ඒත් එක්කම ඔවින අබම්පොල අගනාර්ධ ශතකයක් මේ වෙනට වාර්තා කරගෙන නොදවී කඩුල්ලේ රැඳී සිටිනවා. පන්දු යවන්නන්ගෙන් දුර්වල පන්දු යැවීම හමුවේ ඔහු මනා ප්‍රයෝජනයක් ලබා ගත්තා කියන්නට පුළුවන්. අගනා 6 පහර
ඔහුගේ අර්ධශතකය සැමරීමට එල්ල කළ 6 පහර ලකුණු 56 මේ වන විට නොදැවී ඔහු ඉන්පසුව වර්ෂාපතනය පතිත වුණා SSC ක්‍රීඩාංගණය මතට. ඒ ආකාරයෙන් තමයි තරගය මෙතෙක් ක්‍රියාත්මක වුණේ. අද දිනේදී තවත් පන්දුවාර 93ක් වනතෙක් අපට යන්නට පුළුවන්. නමුත් කාලගුණෙන් සහයක් නැහැ මෙතෙක්. අපි ඔබට මතක් කර සිටිනවා එළබෙන පෙබරවාරි 24 සහ 25 දෙදින මෙම ක්‍රීඩාංගණයේ කොළඹ SSC ක්‍රීඩාංගණයේදී තර්ස්ටන් විද්‍යාලයේ කණ්ඩායම සහ ඉසිපතන විද්‍යාලයේ කණ්ඩායම අතර 60 වෙන සහෝදරයන්ගේ සංග්‍රාමය ගෙනීමටත් papare.com තුලින් සජීවී උපයෝගයට ගෙනීමටත් අප බලාපොරොත්තු වෙන බවට කරුණාවෙන් මතක් කර සිටිනවා. සහෝදරයන්ගේ සංග්‍රාමය මහා ක්‍රිකට් තරඟ රාශියක පළමු මහා ක්‍රිකට් තරඟය වනවා මේ වසරේ. ඉතින් ආරම්භය සහෝදරයන්ගේ සංග්‍රාමයෙන් ඉන්පසුව නිල් මහ සටන, සුලෝහිත සංග්‍රාමය, ඒ වගේම ඇතුගල්පුර සටන, ආදරවන්තින්ගේ සටන මේ සියලු තරඟ ඔබට නරඹන්නට හැකියාව ලැබෙවි thepapare.com සජීව විකාශයන් වශයෙන්. ඉතින් මේකයි තත්ත්වය මේ වන විට වර්ෂාව නිසා තරගය නතර කොට තිබෙන්නේ. අපි බලමු කොයි මොහොතේ තරගය නැවතත් ආරම්භ කරන්නට අවස්ථාව ලැබෙවිද කියලා. එතෙක් ඔබට ආරාධනා කරනවා රැඳී සිටින්න අපිත් එක්ක. අපි සම්බන්ධතාවය බාර කරනවා ප්‍රධාන පාලක මැදිරියට. When it comes to big matches, every year there's something to remember. But there are two key games that always comes to my mind when it comes to the big match season. First, it's the 2006 Joe Pete limited over game, where St. Joseph's had quite a number of national stars, and St. Peter's was all out for 153, and at one stage the Olympians were 50 without loss. Lakshan Rodrigo and Hans Fernando just turned the game, and the Peterites won by 40 runs. After about still closer to 20 years, still that's the game that comes to my mind. And apart from that, the 2010, 2012 and 2016 big match wins will always be a fond memory. මම සාන්ත සෙබස්තියන් විදුහලේදී ග්‍රේඩ් 3 වලදී තමයි මේ මුලින්ම මාව ඇකඩමියකට තෝරගත්තේ. ඇකඩමිය එකේදී කියන්නේ අපි මුලින්ම ටෙනිස් බෝලෙන් තමයි පටන් ගන්න. ඊට පස්සේ තමයි ලෙදර් බෝල් එකට යන්නේ. ටෙනිස් බෝලේ හොඳට කරගෙන ගියාට පස්සේ ග්‍රේඩ් 3 එකේ ලාස්ට් ටර්ම් වෙද්දී මාව 13C ටීම් එකට තෝරගත්තා. එතනදී අපිට එහෙම ලොකු මැච් තිබුණේ නැහැ ඉතින් ඒ දවස්වල. ඊට පස්සේ එතනින් පස්සේ මාව 13A ටීම් එකට තමයි ගත්තේ. එතනදී අපිට මැචස් 5ක් ගහන්න තිබ්බ. මේ ඒ මැචස් 5ෙදිම අපි කණ්ඩායමක් විදිහට හොඳට කරා. ඊට පස්සේ එතනින් පස්සේ under 13 මගේ අන්තිම අවුරුද්දට කලින් අවුරුද්දේදී හරියට ටූර්නමන්ට් එකක් ගැව්වා. සිංගයගෙන් තමයි මේ ස්කූල් ක්‍රිකට් එකෙන් කරේ. ඒකෙදී මම බෙස් බෝලර් වෙනවා. එතනින් පස්සේ තමයි මම එන්නේ 13 ලාස්ට් ඉයර් එකේදී තමයි මම එන්නේ මේ සාන්ත ජෝසප් විදුහලට. ඊට පස්සේ එතනින් ඇවිල්ලා මම අවුරුද්දක් ක්‍රිකට් ගැහුවේ නැහැ. මට ඔබ්ජෙක්ෂන් ලෙටර් එක මේ හම්බුන්නේ නැති හින්දා. ඊට පස්සේ මම under 15 ෆස්ට් ඉයර් එකේදී සෙල්ලම් කරා සාන්ත ජෝසප් විදුහලේ. ඊට පස්සේ under 17 එකේදී තමයි මාව under 17 එකේදී ෆස්ට් ඉයර් එකේදී තමයි මම මේ under 17 එකේදී බෙස්ට් බෝලර් වෙලා under 15 එකේදී බෙස්ට් බෝලර් වෙලා ඒ අවුරුදු දෙකේදීම බෙස්ට් බෝලර් වෙලා තමයි මම තමයි ක්‍රිකට් පටන් ගත්තේ. මුලින්ම කියන්න ඕනේ මම මුලින්ම ක්‍රිකට් වලට ආවේ under 13 එකේදී ෆාස්ට් බෝලර් විදියට.
අන්ඩර් 13 එකේදී. එතකොට මං හරි පොඩි ඒක හින්දා මොහන්ස කිව්වා ස්පින් අපි ස්පින් වම් අතින් බෝල් කරන හින්දා ලෙෆ්ට් ආම් ස්පින් එක දාලා බලමු කියලා. ඊට පස්සේ අත් එක්ක වැඩ කළා තමයි ලෙෆ්ට් ආම් ස්පිනර් උනේ. ඊට පස්සේ 13 A ටීම් එකේදී මට හම්බුණා රෂාන් සර්ව. එයාගෙන් ගොඩක් දේවල් ඉගෙන ගත්තා. එයා ඒ කියන්නේ ටීම් එකක් විදියට මට බෙස් බෝලර් වෙන්න ටීම් එක ගොඩක් උදව් කරා. මොකද කැච් අල්ලලා දුන්නා. ඒ දේවල් එක තමයි විකට් දාගන්න පුළුවන් වුණේ. ඉතින් රෂාන් සර් ගොඩක් දේවල් මට කියලා දුන්නා. මෙහෙම දාන්න මෙහෙම කරන්න. ඒ වගේම ගොඩක් මහන්සි වුණා. ඒ හින්දා මට ගොඩක් ලේසි වුණා ලෙෆ්ට් ආම් ස්පින් එකෙන් හොඳ දේවල් ටිකක් කරන්න. ඉතින් අපි ඒ අවුරුද්දේ චැම්පියන් උත් වුණා. ඊට පස්සේ අන්ඩර් 15 එකට ආවට පස්සෙත් රෂාන් සර් හිටියා සෙබස්ටියන් එකේදී. එයත් එක්කම තමයි වැඩ කරේ. ඒ අවුරුද්ද අපි රන්නර්ස් අප් වුණා ඒ ටූර්නමන්ට් එකේදී. ඊට පස්සේ මම අන්ඩර් 15 එක ලාස්ට් එක ගහන්න ආවේ සෙන්ට් ජෝසප් එකට. ඊට පස්සේ එතනදි මට හම්බුනේ පසින්දු සර්ව. එතනදි මට මැච් 3යි ගහන්න පුළුවන් වුණේ. ඒ මැච් 3ෙන් ඒ මැච් අපි ඒකේ ක්වාටර් ෆයිනල් පෙරදුනා. එතනින් පස්සේ අන්ඩර් 17 තමයි මම ගැහුවේ. එතනින් පස්සේ තමයි මට රොජර්ස්ව හම්බුනේ. රොජර්ස් එක්කත් මම ගොඩක් වැඩ කරා. එයා ප්‍රැක්ටිස් හැමදේම ක්වොලිටි එකට අපේ සෙන්ට් ජෝසප් එකේදී තියෙනවා. ඉතින් ඒත් එක්ක හරි ලේසි ස්පොට් බෝලින් කරන එක තැනක බැට්ස්මන්ලට බැට් ගන්න දිනන ෂොට්ස් ගහන්න මැද ගිහිල්ලා බැට් කරන්නේ හැමදේම ඉතින් ලොකු ප්‍රැක්ටිස් සෙෂන් එකක් තිබ්බා. ඒත් එක්ක ප්ලේයර්ස්ලා ගොඩක් ඉම්ප්‍රූව් වුණා. ඉතින් ඒ අවුරුද්දේදී ප්ලේයර්ස්ලා 4 දෙනෙක්ම වගේ අන්ඩර් 19 නැෂනල් ටීම් එකටත් ආවා. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් කණ්ඩායමක් විදිහට කරන්න පුළුවන් වුණා. ඒ අවුරුද්දෙත් අන්ඩර් 17 එකද අපි චැම්පියන්ස්ලා වුණා. ඊට පස්සේ අන්ඩර් 17 ගහන අවුරුද්දෙම ඒක ඉවරනාට පස්සේ අපිට 2 day ටූර්නමන්ට් එකේදී මට අමතක වුණ වෙන දෙයක් තමයි ක්වාටර් ෆයිනල් මැච් එක අපිට රිච්මන්ඩ් ලව තමයි හම්බුනේ. ඒකෙදී කමිදු අයියයි ධනංජය ලක්ෂාන් අයියා ඒගොල්ලෝ ඒ දෙන්නම සෙල්ලම් කරා. ඉතින් ඒගොල්ලෝ අන්ඩර් 19 වර්ල්ඩ් කප් ගිහිල්ලා ඇවිල්ලා එතකොට අපිට හිටියා ජිහාන් ඩැනියල් JD අයියා හිටියා. ඊට පස්සේ රෙවාන් කෙලි නිපුන් සුමන සිංහ ඒ අන්ඩර් 19 ගිහිල්ලා ආපු කට්ටිය හිටියේ වර්ල්ඩ් කප් එක. ඉතින් ඒගොල්ලොත් එක්ක ගහන්න හම්බෙච්ච එකත් ගොඩක් සතුටුයි. ඉතින් ඒ අවුරුද්දේ ඒ ක්වාටර් ෆයිනල් මැච් එකේදී මමයි අෂේන් ඩැනියලු එකතු වෙලා ලාස්ට් එකට පාර්ට්නර්ෂිප් එක දින 178ක් ක්වාටර් ෆයිනල් එකේදී. ඒකත් අමතක නොවන දෙයක් තමයි මගේ ජීවිතේ. එතනින් පස්සේ තමයි මට හම්බුනේ අන්ඩර් 19 නැෂනල් ටීම් එකට සිලෙක්ට් වෙන්න. මට බිග් මැච් 4යි සෙල්ලම් කරන්න පුළුවන් වුණේ. ඊට කලින් මතක් කරන්න ඕනේ මගේ පළවෙනි බිග් මැච් එක ඇත්තරම ගොඩක් වටිනවා මට. මොකද ඒ අවුරුද්දේ අපේ ජෙහන් අයියා තමයි JD අයියා තමයි කැප්ටන් කරේ. ඒ අවුරුද්දේදී මම බෙස් ඕල් රවුන්ඩර් වෙනවා ඒ බිග් මැච් එකේදී. ඇත්තටම මේ ගොඩක් මට අමතක නොවන බිග් මැච් එකක්. ඊට පස්සේ අපි ඒ සීසන් මම බිග් මැච් අවුරුදු 4යි මම සීසන් 5ක් සෙල්ලම් කරා අන්ඩර් 19 එකේදී. සීසන් 5න් අපි චැම්පියන්ෂිප් 4ක් තියෙනවා. 2 day චැම්පියන්ෂිප් 2යි 1 day චැම්පියන්ෂිප් 2යි. ඉතින් ඒ මුලින්ම මට කෝච් විදියට හිටියේ මේ අන්ඩර් 19 එකේදී රොජර්ස් අවුරුදු 2ක් කරා. රොජර්ස්ගෙන් පස්සේ අපිට කෝච් කරන්න ආවේ නිරෝෂන් බණ්ඩාරතිලක සර්. එයාත් එක්කත් වැඩ කරා අවුරුද්දක්. ඒ අවුරුද්දේදී අපිට කොවිඩ් තත්ත්වෙත් එක්ක නවත්තන්න වුණා ටූර්නමන්ට් එක. ක්වාටර් ෆයිනල් අපි ඇවිල්ලා හිටියේ. අපි පෙරදුන්නේ නැහැ. පෙරදෙන්නේ නැතුව ඇවිල්ලා හිටියේ අන්බීටන් ටීම් එකක් විදියට. ඊට පස්සේ අවුරුදු 2ක් අපිට කෝච් කරා ඩිලන් රාමනායක සර්. ඒ අවුරුද්දේදී වන් ඩේ ටූර්නමන්ට් එක තමයි ගියේ. ඒ අවුරුද්දේදී මම කැප්ටන් කරා. ඒ අවුරුද්දේ අපි වන් ඩේ ටූර්නමන්ට් එකේ චැම්පියන් වුණා. ඊට පස්සේ අවුරුද්දේ කැප්ටන් කරේ ෂෙමෝන් ඩැනියල්. ඒ අවුරුද්දෙත් අපි චැම්පියන්ස්ලා වුණා. ඉතින් එහෙම තමයි අන්ඩර් 19 ටූර්නමන්ට් එක ගියේ. ඇත්තරම මුලින්ම මම අවුරුදු 15 වෙදි තමයි මාව මුලින්ම ඉන්ඩියන් 2 එකට තෝරගන්නේ අන්ඩර් 19. එතනදී අපේ හෙඩ් කෝච් විදියට හිටියේ හෂාන් තිලකරත්න සර්. ඊට පස්සේ ඇසිස්ටන්ට් කෝච් විදියට හිටියේ චමින්ද වාස් සර්.
බෝලිං කෝච් විදියට හිටියේ චමිල ගමගේ සර් හිටියා. ඒ වගේම හිටියා සචිත් පතිරණ සර් ස්පින් බෝලිං කෝච් විදියට. ඒගොල්ලොත් එක්ක තමයි අපි වැඩ කරේ ඒ කෝචස්ත් එක්ක. ඉතින් ඒගොල්ලොන්ගෙන් ලොකු සපෝට් එකක් හම්බුණා මට වගේම මගේ කණ්ඩායමටත්. මම ඉන්ඩියන් ටුවර් එකේ මට පළවෙනි ටෙස්ට් මැච් එකේදී තුන්වෙනි දවසේ මගේ බෝල වැදිලා ඇඟිල්ල පල්ල ගියා. ඊට පස්සේ මම වන් ඩේ වලටත් හිටියා ටෙස්ට් මැච් 4 ඩේ වලටත් හිටියා. මම පළවෙනි 4 ඩේ එකෙන් පස්සේ මම ඉන්ජර්ඩ් වෙච්ච හින්දා මම ගෙදර ගිහිල්ලා ආයෙත් වන් ඩේ වලට ආවා. වන් ඩේ වලදීත් පළවෙනි වන් ඩේ මැච් එක ගැහුවට පස්සේ ප්‍රැක්ටිස් දෙවෙනි ප්‍රැක්ටිස් එකට යද්දී මේ ආයෙත් බෝල වැදිලා ඒ ඇඟිල්ලම ආයෙත් මේ වෙනවා. තුවාල වෙනවා. ඊට පස්සේ මං ආයෙත් එන්නේ ඒෂියා කප් එකට. ඊට පස්සේ අපිට ඉන්දියන් ටුවර් එකෙන් පස්සේ තිබ්බ ඒෂියා කප් එක. ඒකෙදී අපි රන්නර්ස් අප් වෙනවා. කැප්ටන් කරේ නිපුන් ධනංජය. එයාගේ යටතේ තමයි සෙල්ලම් කරේ. ඉතින් ඒගොල්ලොන්ගෙනුත් ලොකු සපෝට් එකක් හම්බුණා. ඊට පස්සේ මම මැච් අවුරුදු දෙකක් ගියා වර්ල්ඩ් කප් එක වෙනකම්. මට වර්ල්ඩ් කප් එක යන්න බැරි වුණා. මම මැචස් 13ක් සෙල්ලම් කරා අන්ඩර් 19 එකේදී. ඊට පස්සේ එතනින් පස්සේ තමයි මම කැප්ටන් කරන්නේ. ඒකෙදී මට තිබුණ පළවෙනි ටුවර් එක තමයි බංග්ලාදේශ් ටුවර් එක. අපේ හෙඩ් කෝච් විදියට හිටියේ එතකොට අවිෂ්ක ගුණවර්ධන සර්. ඇසිස්ටන්ට් කෝච් විදියට හිටියේ සචිත් පතිරණ සර්. එයා තමයි ස්පින් බෝලින් කෝච් විදියටත් හිටියේ. චමිල ගමගේ සර් හිටියා. ෆීල්ඩින් කෝච් විදියට හිටියේ උපුල් චන්දන සර්. ඉතින් ඒ හැම කෝච් කෙනෙක්ගෙම ලොකු සපෝට් එකක් හම්බුණා. ගොඩක් බැටිං පැත්ත දියුණු වුණා. මගේ වගේම ගොඩක් අපේ ටීම් එකට ප්ලේයර්ස්ලාගේ අවිෂ්ක ගුණවර්ධන එක්ක තමයි වැඩ කරේ. ඒ වගේම ස්පිනර්ස්ලට ලොකු සපෝට් එකක් හම්බුණා. මට වගේම ස්පිනර්ස්ලට සචිත් පතිරණ සර් ගොඩක් උදව් කරා ඇත්තටම. ඊට පස්සේ චමිල ගමගේ සර් ගෙනුයි උපුල් චන්දන සර් ගෙනුත් ලොකු සපෝට් එකක් හම්බුණා. මුළු ටීම් එකේම ෆීල්ඩින් පැත්ත ගොඩක් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන් වුණා උපුල් චන්දන සර්ගෙන්. ඊට පස්සේ ෆාස්ට් බෝලර්ස්ලට ගොඩක් උදව් කරා චමිල ගමගේ සර්. ඉතින් ඒගොල්ලන්ට ගොඩක් තෑන්ක් කරන්න ඕනි. ගොඩක් උදව් කරා අපේ කණ්ඩායමට. මගේ ටීම් එක ක්වාටර් ෆයිනල්ස් වලට එන්න පුළුවන් වුණා වර්ල්ඩ් කප් එකේදී. හොඳම 6 දෙනාට ආවා. ඒට කලින් ඒෂියා කප් එකේදී රන්නර්ස් අප් වුණා. ඉන්දියාවට තමයි පෙරදුනේ. ඉතින් ගොඩක් සතුටුයි අපිට හොඳ දෙයක් කරන්න පුළුවන් වෙච්ච එක ගැන. 2022 වර්ල්ඩ් කප් එකට තමයි අපි ගියේ. ඒකේ තමයි මම නායකත්වයේ දැරුවේ. ඉතින් වෙස්ට් ඉන්ඩීස් වලට තමයි යන්න තිබුණේ අපිට. එතනදී අපිට පළවෙනි මැච් එක විදියට තිබුණේ ස්කොට්ලන්ඩ් මැච් එක. ඒක අපි ජයග්‍රහණය කරා. ඊට පස්සේ තිබ්බේ ඕස්ට්‍රේලියාත් එක්ක. ඉතින් ඒක ඉතාමත් හොඳ තරගයක්. ඉතින් අපේ කණ්ඩායම වුණත් හොඳට ප්‍රිපෙයාර් වෙලා තමයි හිටියේ. හොඳ මෙන්ටැලිටි එකක් තිබ්බ අපේ ටීම් එකට. ප්‍රැක්ටිස් සෙෂන් හැමදේම හොඳට තිබුණා. ඉතින් ඒක හින්දා අපි අනිවාර්යයෙන්ම වර්ල්ඩ් කප් එක හොඳ දෙයක් කරන්න බලාපොරොත්තු වෙන තමයි අපි අනිවාර්යයෙන්ම ගියේ. කණ්ඩායමත් එකමුතු ඉතාමත් හොඳ කණ්ඩායමක් හිටියා. ඉතින් අපි ඕස්ට්‍රේලියාවටත් ගැහුවට පස්සේ අපිට තවත් සතුටුයි. ඉතින් අපිට හොඳ ෆයිට් එකක් දෙන්න පුළුවන් කියලා අපිට හිතුණා. ඉන්දියාවත් සමග අපි ඉන්දියාව තමයි අපි ප්ලෑන් කරන් හිටියේ හොඳ ටීම් එකක් විදියට. ඉතින් එතනින් පස්සේ අපිට හම්බුණා වෙස්ට් ඉන්ඩීස්. ඒකත් අපි දින්නා. ඊට පස්සේ තමයි අපිට ක්වාටර් ෆයිනල් එකට එන්න හම්බුනේ ඇෆ්ගන් ටීම් එක. ඒගොල්ලෝ 134 ගැව්වේ ඕවර්ස් 50ටම. ඉතින් අපි දන්න ඒගොල්ලන් හොඳ බෝලිං ඇටැක් එකක් ඉන්නවා කියලා. ඒ වුණත් අපි හිතුවා අපිට හොඳ දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා. නමුත් ක්වාටර් ෆයිනල් එක හිතා ගන්න බැරි විදියට ඉතින් පෙරදුනා. ගොඩක් දුකයි ඉතින් මැච් එක පෙරදිච්ච එක ගැන. අපි ටීම් එකක් විදියට 6 වෙනි තැනට තමයි ආවේ වර්ල්ඩ් කප් එකේදී. මම ඒකේ විකට් 18ක් අරගෙන වැඩිම විකට් ගන්නවා. බෙස්ට් බෝලර් වෙනවා. ඊට පස්සේ මම සවුත් ඇෆ්‍රිකාවට එරෙහිව ලකුණු 113ක් රැස් කරනවා. මම ඒ ටූර්නමන්ට් එකේදී ලකුණු 268ක් ලබාගෙන විකට් 18ක් ලබා ගන්නවා. මම හිතන විදියට ඒක රෙකෝඩ් එකක්. ඒක මේ ඒ අන්ඩර් 19 වර්ල්ඩ් කප් වලදී ලකුණු 250ට වැඩිය ගහලා විකට් 15ට වැඩිය ගත්ත පළවෙනි ප්ලේයර් මම. ඉතින් ඇත්තරම ගොඩක් සතුටුයි. කෝචින් ස්ටාෆ් එකෙන් වගේම මගේ කණ්ඩායමෙන් මට ලොකු සපෝට් එකක් හම්බුණා. ඉතින් ඒකෙන් හින්දා තමයි මට ඒ දේ ලබා ගන්න පුළුවන් වුණේ. කණ්ඩායමක් විදියට හොඳ දෙයක් කරා. ඉතින් ගොඩක් සතුටුයි. අන්ඩර් 19 වර්ල්ඩ් කප් එකට තමයි මහේලස ආවේ. එතකොට
එයාගෙන් අපේ ටීම්මට වගේම ලොකු සපෝට්ටයක් හම්බුණ හැම සියලු දෙනාටම. ඉතින් ඒක විශේෂයක් ඒක මතක් කරන්න ඕන අනිවාර්යෙන්ම. ඉතින් එයත් එක්ක වැඩ කරයි වගේම අපේ හැම ප්ලේගෙනෙක්ම එයත් එක කතා කරනවා අපේ අවිස්ක ගුණවර්ධන සර් තමයි හෙඩ් කෝච් ඉදිරියේ හිටියේ එයත් එක්ක කතා කරනවා. ඉතින් ඒගොල්ලොන්ගෙන් ගොඩක් දේවල් අපිට තිබ්බා. ඒ මැචස් තුනේ කෝච් කරේ කණ්ඩම් බිස තමයි හෙඩ් කෝච් ඉදිරියේ ජැෆ්න ටීම් එකේ. අපි වන් ඩේ ටූර්නමන්ට් එක චැම්පියන් වෙනවා. ඒකේ මම ෆයිනල් එකේ මෑන් ඔෆ් ද මැච් වෙනවා ලකුණු 74ක් ගහලා. ඊට පස්සේ අපිට එනවා ඉමර්ජින් ටුර් එක. එතනදී අපිට ඉංග්ලන්ඩ් යන්න තමයි තියෙන්නේ. 4 day match 3ක් ගහන්න T20 match 2ක් ගහන්න තිබ්බා. ඒකේ අපිට හෙඩ් කෝච් ඉදිරියේ හිටියේ රුවන් කල්පකේස. ඊට පස්සේ එතන 4 day matches ටික ඉවරුණාට පස්සේ ඇත්තටම ඉංග්ලන්ඩ් ගිහිල්ලා ගන්න හම්බෙච්ච ලොකු එක්ස්පීරියන්ස් එකක්. මොකද අපි විකට් 5යි යන්නේ කොහොම හරි අන්තිමේදී අෂෙන් බණ්ඩාර ඒ වෙද්දී නොදෙවි ලකුණු 80ක් විතර ගහලා තිබ්බේ. එයාට මොකද එයා පැත්තක් අල්ලන් එයා ගහගෙන දිහාට මාන්සි ඊට පස්සේ මම එයාත් එක්ක සෙට් වෙලා කොහොම හරි ලකුණු 20 ගාණක් පය ගහන්න තිබ්බේ බෝල අඩු ගානකට. ඉතින් ඒ වෙලාවේ එයාට ගොඩක් මහන්සි අෂෙන් බණ්ඩාර ටිකක් මහන්සිලා තිබ්බේ. ඉතින් ඒ වෙලාවේ මං ගියා මට ඒ දෙන්න මොරටු ඉඳන් ආවේ. ඉතින් ලොකු ආසාවක් තිබ්බා ඒ දෙන්නත් එක්ක ගන්න. මොකද අවිස්කයියා බැට්ස්මන්ලගෙන් ඩේවිඩ් වෝනර් ස්මිත් ඒ වගේ ගොඩක් ලොකු හොඳ ප්ලේයර්ස්ත් එක්ක තමයි සෙල්ලම් කරන්න හම්බුනේ. ඉතින් ගොඩක් සතුටුයි අපි ඒ සීරීස් එකක් දෙන්න. ඇත්තරම ඒ වගේ හැම ප්ලේ කෙනෙක්ගේම ලොකු සපෝට් එකක් හම්බුණා. කුසල්ලේ තමයි විකට් කීප් කරේ. මේ ඉතින් මේ ලොකු දෙයක් එයාගෙනුත් හම්බුණා. මොකද විකට් කීපයි බෝලයි අතර ලොකු මේ සපෝට් එකක් තියෙන්න ඕනේ හැම මැච් එක ගහන්න නැහැ කියලා. ඉතින් මම තාත්තට කතා කරලා කිව්වා ප්‍රැක්ටිස් වල යන කලින් දවසේ මම මැච් එක නගේ දාපු පළවෙනි බෝලේ දාපු එක්කෙනා තමයි එරන් ෆින්ච්. එයාගේ සයින් එකයි අම්පයර්ස් දෙන්නගේ සයිනුයි පැත්ත ඒ හැමදේම ෆීල් සෙටින් ඒ දේවල් එකත් එක්ක මම කතා කරගෙන තමයි හැමදේම කරන්නේ. ඉතින් ගොඩක් සතුටුයි. ඒ වගේම ටීම් එකේ ඉන්න ප්ලේයර්ස් ලගෙන් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. වන් ඩේ වල කැප්ටන් කරේ අකිල දනංජය. ඊට පස්සේ 3 day එකේ කැප්ටන් ගන්නේ සංගීත් කුරේ. ඒ දෙන්නම සෙල්ලම් කරන. ඉතින් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. විශේෂයෙන්ම අකිල අයියාගෙන් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. එයා ඉන්ටර්නැෂනල් ගාලා හැම දෙයකින්ම ටෙස්ට් මැචස් ගහලා ඉතින් ලොකු එක්ස්පීරියන්ස් එකක් තියෙන ප්ලේයර් කෙනෙක්. ඒ වගේම කැප්ටන් කරන්න සංගීත් කුරේ. ඉතින් එයත් නැෂනල් ටීම්ස් වල ඉඳලා තියෙනවා. ඉතින් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. ඒ දෙන්නගෙම ගොඩක් සතුටුයි. තමයි සෙල්ලම් කරන්නේ පොඩි කාලේ ඉඳලාම. මේ වීදුරුවක් අඩපු ගමන් මම ඒ කියන්නේ ගොඩක් වටිනම දේ තමයි ටෙස්ට් මැච්. ඉතින් මම ගොඩක් ආසයි පුළුවන් නම් ඉතින් වන් ඩේ T20 තුනටම ඉතින් ආසයි. ගොඩක් වටින්නෙම ඉතින් තාත්තවයි ඒ දෙන්න මට ගොඩක් උදව් කරා මේ තැනට එන්න. ඒ වගේම මගේ මලිලා දෙන්න. ඒ වගේම තමයි මට බෝලයක් විසික් කරපු හැම ගුරුවරයෙක්ම මම මතක් කරගෙන ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. ඉතින් ඒ සියලු දෙනාටම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනි. ගැන අමතක නොවන සිදුවීමක් හැටියට මට සඳහන් ගහන් iOS WhatsApp Instagram ඉතින් නම්ගම් කියන්න හම්බු නැති වුණ සමායන්න කියලා මට වචනකින් හරි උදව් කරපු සෑම දෙනාටම මම මේ මොහොතේ ස්තුතිවන්ත වෙනවා. වඩා පන්දිය පොඩි කාලේ නම් ඉතින් ක්‍රිකට්ම තමයි බැලුවේ මේවා කරේ. මොකද තාත්තා ගොඩක් ආසයි ක්‍රිකට් වලදී. තාත්තා බලනවා ගොඩක් මැච් ඒවා ෆලෝ කරනවා. ඉතින් මාත් ඉතින් ඒව දැකලා තමයි ඉතින් ක්‍රිකට් ගන්න පටන් ගත්තේ. අවුරුදු 3-4 ඉඳන් බැට් එක බෝලේ එල්ලලා තියෙනවා. ඉතින් ගගා හිටියා. පොඩි කාලේ වැඩියෙන් කැමති පන්දු යවන්නද ක්‍රිකට් ප්‍රතිකරණය දෙන්නද? පොඩි කාලේ කියන්නේ තේරෙන වයස වගේ වෙද්දී ඒ කියන්නේ මම පටන් ගත්ත ඉස්කෝල ගහන්නත් අවුරුදු
9 වගේ වෙද්දි වගේ තමයි ඉස්කෝලේ ක්‍රිකට් පටන් ගත්තේ. ඒක දවස්වල ගොඩක් කැමති චමින්ද වාසිත බෝල් කරන විදිහට බෝල් කරන ඒ දවස්වල ඉතින් ඒක තමයි. ඔව් පස්සේ කාලෙකදී චමින්ද වාසික එකට පුහුණු වෙනත් උට අවස්ථාව ලැබුණා. ඉතින් ඒකත් අපිට කතා කරන්න පුළුවන් දෙයක්. ඊට කලින් අපි බලමු soft ball cricket. ශ්‍රී ලංකාවේ ඉතාම ජනප්‍රියයි සැහැල්ලු පන්දු ක්‍රිකට්. ඉතින් මීගමුව ඔහුගේ උපන් පළාත ඒ පැත්තේ ඉතාම ජනප්‍රිය ක්‍රීඩාවක්. සැහැල්ලු පන්දු ක්‍රිකට් සහ පොඩි කාලේ මේ දරුවෝ එකතු වෙලා ක්‍රීඩා කරපු දේවල් ගැන කතා කරොත් පොඩි කාලේ කියන්නේ අපේ ගෙවල් ළඟම ග්‍රවුන්ඩ් එකක් තියෙනවා. ඉතින් පොඩි කාලේ නම් ග්‍රවුන්ඩ් එකේ තමයි හිටියේ සෙල්ලම් කරේ. ඉතින් ගොඩක් වෙලාවට ඉතින් අපේ කට්ටිය ලොකු ඇත් එක්ක තමයි සෙල්ලම් කරේ මේ ඒ කාලේ. ඉතින් එතනින් තමයි පටන් ගත්තේ මුලින්ම ක්‍රිකට්. එතකොට මේ ලොකු ඇත් එක්ක සෙල්ලම් කරන එකෙන් ඔබට ලබා ගන්න ලැබුණා කියලා හිතෙන්නේ මොනවද? ඒ කියන්නේ දැන් අපි සමවයසේ ඇත් එක්ක ක්‍රීඩා කරද්දී ටිකක් දස්කම් දියුණු කරගන්න තියෙන අවස්ථාවන් අඩුයි. නමුත් වැඩිහිටියොත් එක්ක ක්‍රීඩා කරද්දී හැම වෙලේම අභියෝගයක් තියෙනවා. ඉතින් මොන හරි ඔබ හිතනවද විශේෂ දෙයක් එකතු වුණා කියලා වැඩිහිටියෝ එක්ක ක්‍රීඩා කරද්දී? ඔව් ඒ කියන්නේ මුලින්ම ඒ කියන්නේ අර ලොකු ඇත් එක්ක බයක් කියන එකක් තිබ්බා මුලින්ම. ඉතින් ඊට පස්සේ තමයි ෆිට උනේ. එතකොට ඉතින් ප්‍රශ්නයක් නැහැ. මොකද ඒගොල්ලන් ඒ කියන්නේ අපි මම එතන පොඩි වුණාට ඒගොල්ලන් එක්කම ඒ ගානට වගේ හිටියා. ගොඩක් නෑ ශරීරය නෙමෙයි. ඒ කියන්නේ දක්ෂතාවය අතින් එහෙම ගොඩක් මම ඒ දවස්වල ඉඳන්ම ෆාස්ට් බෝලින් තමයි ඉතින් කරේ. ඒකයි ෆීල්ඩින් එහෙම ඒ දවස්වල ගොඩක් හොඳට සොෆ්ට් බෝල් එකේ ඉතින් ඒගොල්ලෝ ලොකු ඇත් එක්කම ඒ ලෙවල් එකටම හිටියා. පාසල් ගියේ කොහෙද? මුලින්ම ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ. පාසල් ක්‍රිකට් ක්‍රීඩාවට එළඹුණේ කොයි පැත්තේද? මම මේකම හරිශ්චන්ද්‍ර විද්‍යාලයට තමයි ගියේ. ඉතින් ඒ අන්ඩර් 10 වගේ ඉඳන් ක්‍රීඩා කරා. අවුරුදු ඕලෙවල් එනකම් මම හරිශ්චන්ද්‍රේ හිටියේ. ඊට පස්සේ තමයි මාර්ෂල් විද්‍යාලයට ගියේ. ඔව් ඒ වගේම ඔබ ඒ කාලේ තුනිරව ක්‍රීඩකෙක් පිතිකරුවෙකුත් එක්ක. ඉතින් මේ වෙනකොටත් ඔබට යම්කිසි පිතිකරණ හැකියාවක් තියෙනවා. අපි ඊටාම රස විඳින ඔබේ පහරවල්. ඒ වගේම ඒ කාලෙත් ඔබ පිතිකරණයටත් දස්කම් දැක්වුවා කියලායි අපිට අහන්න ලැබෙන්නේ. ඔව් ඒ කියන්නේ මම අන්ඩර් 15 එනකම්ම දිගටම ඒ කියන්නේ ඕපනින් බැට්ස්මන් ඕපනින් බෝල් විදිහට තමයි ක්‍රීඩා කරේ. ඔව් සෑහෙන විශේෂ දෙයක් ඒක. මොකද පන්දු යැවීමත් ආරම්භ කරලා පිතිකරණයත් ආරම්භ කරන්න එහෙමත් ක්‍රීඩකයෙකුට තමයි අවස්ථාව ලැබෙන්නේ. ලෝකයේම එහෙම ක්‍රීඩකයන් කිහිප දෙනා ඉන්නේ. ඉතින් තවත් දෙයක් අහන්න ඕනේ චමීර, මේ උස ආවේ කොයි කාලෙද? ඒ කියන්නේ පාසල් කාලෙම ඔබේ උස අඳුනගත්තද නැත්නම් කොයි කාලෙද දැනගත්තේ මම උස යනවා මට වේග පන්දු යවන්න පුළුවන් කියලා? ඒ කියන්නේ ඕල් වලින් පස්සේ වගේ තමයි දැන් මම උස යන්න පටන් ගත්තේ. මම ඒ කියන්නේ 6-7 වගේ වසර ඉඳන් බයිසිකලේ තමයි ඉස්කෝලේ ගියේ. ඉතින් කිලෝමීටර් 2-3ක් හැමදාම පදිනවා. ඉතින් ටිකේ සීට් අන්තිම කාලේ මම සීට් එක උස් කරලා පැද්දා. ඉතින් මම දන්නේ නැහැ කින්ද උස ගියේ කියලා. පාසල් ක්‍රිකට් ක්‍රීඩාවේදී තියෙන හොඳම මතකයන් මොනවද? අන්ඩර් 13 ගහද්දි මම රොයල් කණ්ඩායමත් එක්ක පැවිදි තාත්තේ කවුද ඒකට උදව් කළේ මුල් කාලේදී? මම හිතන්නේ ඉස්කෝලෙන් අවුට් වුණාට පස්සේ අන්ඩර් 19 ඉවරලා කෙත්තරම ප්‍රැක්ටිස් යද්දි ඒක LPL එක තිබ්බා 2012. ඉතින් ඒකෙදිත් මම IM පන්දු 135 38 ඔය වගේ. ඒකෙන් පස්සේ ඒකෙන් තමයි මම ගොඩක් අය දැනගත්තේ කවුද කියලා. ඉතින් මොකද ඒක තමයි මම මුලින්ම TV එක ඒ කියන්නේ ස්පීඩ් එක මුලින්ම මේ වැටෙන විදිහට ඒ වගේ තරගයක් ක්‍රීඩා කරේ. ඉතින් ඒකෙන් පස්සේ මම හිතන්නේ ආයි ස්පීඩ් වැඩි වුණේ මගේ රන් අප් එකේ ඔක්කොම හැදුවා. ප්‍රභාත් නිශ්ශංක තමයි රන් අප් එකේ ටික ඔක්කොම මගේ හැදුවේ. ඉතින් ඊට පස්සේ තව වෙනස්කම් කරා ඉස්සරහට. ඒකෙන් රන් අප් එකෙන් තමයි මම හිතන්නේ ගොඩක්ම මගේ ස්පීඩ් එක වැඩි වෙන්න හේතු වුණේ. රන් අප් එක ඉතාම විශේෂයි. දැන් ඔබගේ රන් අප් එක අපිත් නරඹන්න කැමති දෙයක්. මොකද ටිකක් මල්ල ක්‍රීඩකෙක් වගේ ඔබ හරිම ලස්සනට එනවා සීමායිරට. ඒක ටිකක් ලංකාව වගේ රටක අමාරුයි. උස අයට ටිකක් අපි කියනවා අර එජිලිටි එක ටිකක් අඩුයි. ඉතින් ලස්සනට එහෙම එන්න අමාරුයි. ඔබ මොන හරි මල්ල ක්‍රීඩාවට සම්බන්ධයක් තිබුණාද මේ දුවන එකට ඒක එකතු වුණා කියලා හිතෙන්නේ නැද්ද? ඔව් අනිවාර්යෙන්ම මම හරිසන්දේ ඉදී ඇත්ලටික් කරා. ඉතින් මම මීටර් 100 200 400 ලොංග් ජම්ප් ට්‍රිපල් ජම්ප් ඔක්කොම කරා. ඉතින් මාර්ෂල් විද්‍යාලයට ආවට පස්සේ ඒක මම ඇතැල්ල ක්‍රිකට් විතරක් තෝරගත්තා. ඉතින් ඇත්ලටික් කරපු එක මට ගොඩක් ලොකු වාසියක් වුණා මේ ෆාස්ට් බෝලින් වලදී.
පාසල් කාලයෙන් පස්සේ ඊට පස්සේ දේශීය ක්‍රිකට් වලට එද්දී ක්‍රීඩා සමාජ තරඟ වලට එද්දී ඔබට ගොඩක් අත්දැකීම් වලට මුහුණ පාන්න සිද්ධ වෙන්නේ නැති ඔබ කොළඹින් පිට ක්‍රීඩකෙක් නිසා කොළඹට එද්දී ඒ කාලේ ගැන මතක් කළොත් මුල්ම ක්‍රීඩා සමාජය ඒ වෙනකොට තිබුණු මතකයන් මුලින්ම ක්‍රීඩා කරේ මම ඉස්කෝලේ යන කාලෙදිම මීගමුලියොස් ක්‍රීඩා සමාජයේ ක්‍රීඩා කරා. ඉතින් ඒකෙදී ඩිවිෂන් 2 මම හිතන අපි ක්‍රීඩා කරේ. අපි ඒකේ චැම්පියන් වුණා under 23. ඒකෙදි මම කඩු 5ක් දාගත්තා ෆයිනල් තරඟයේදී. ඔය දසුන් ශානකව හම්බෙන්නේ කොයි කාලෙද? දසුන්න මට හම්බෙලා තියෙන්නේ මොන්ඩිසෝරි යන කාලෙදිම හම්බෙලා තියෙනවා. මම ඒක දැනගත්තේ අපි දැනගත්තෙත් එකට මාස්ටර් විද්‍යාලයට යද්දි. මොකද ඊට කලින් දැනන් හිටියේ නෑ. අපි දෙන්න එකම පෙර පාසලට ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඕ ලෙවල් ඉවරලා මායි දසුනුයි එකට මාස්ටර් විද්‍යාලයට ගියේ. අපි දෙන්නම ගත්තා ඒ අවුරුද්දේ. එතනින් තමයි පටන් ගත්තේ. එක කණ්ඩායමේ ක්‍රීඩා කළාද දෙන්න? ඔව් අපි දෙන්නම එකම ක්ලාස් එකේ හිටියේ නෑ. ක්ලාස් 2 එකේ හිටියේ. නමුත් under 17 ඉඳන් එකටම ක්‍රීඩා කරේ. එතකොට තියෙන හොඳම මතකයන් ගැනත් අපි ඇහුවේ නැත්නම් මේක අඩුපාඩුවක් පාසල් ක්‍රීඩකයෝ හැටියට එකම ක්‍රීඩාගාරය බෙදා ගනිද්දී අනිවාර්යෙන්ම රසවත් මතකයන් නැති දසුන් එක්ක තියෙන හොඳම මතකයන් මොනවාද ක්‍රීඩා කාලේ? පාසල් කාලේ. මතකයන් කියන්නේ මට මතකයි දසුන් කිංස් එක්කද පේරාදෙණිය විශ්වවිද්‍යාල ග්‍රවුන්ඩ් එකේදී ලබාගත්ත ලකුණු 200ක් ඒක තමයි ඔහුගේ දැක්ක හොඳ මිනිමක්. ඉතින් මම හිතන 6 15 පිස්සක්වත් ගහන්න නැති ඒකදී. මේ කාලේ වගේම තමයි නේද ඒ කාලේ? ඔව්. ඉතින් අර අපි ක්‍රීඩා සමාජ ගැන කතා කළා. ඊට පස්සේ කොළඹට එන්නේ කොයි කාලේ? ඒ වගේම ගෙදර ඉඳන් අපි ඉස්සර රූපවාහිනියෙන් බලපු ක්‍රීඩකයොත් එක්ක එකට ක්‍රීඩා කරන්න ලැබෙද්දී මොන වගේ දෙයක්ද හිතුනේ? ගොඩක් ඒ කියන්නේ ලොකු සතුටක් දැන්න. මොකද බොඩි ගානම්ම තිබ්බ ආසාව කවදා හරි නැෂනල් ටීම් සෙල්ලම් කරනවා කියන එක. ඉතින් ඒක ඉෂ්ට කරගන්න ලැබිච්ච ගොඩක් සතුටුයි. ඉතින් විශේෂයෙන්ම ඒ කියන්නේ ඒ තරගවලදී මහේල ඒ වගේම සංගක්කාර ලසිත් මාලිංග මැතිවුස් ඉතින් ඒගොල්ලෝ එක්ක එකට ක්‍රීඩා ගන්න හම්බෙච්ච එක. මොකද ඒගොල්ලන් ඉතින් ගොඩක් එක්ස්පීරියන්ස් තියෙන. ඒ කියන්නේ මම පොඩි කාලේ ඉඳන් ක්‍රිකට් බලද්දී ඒගොල්ලන්ව තමයි දැක්කේ. ඉතින් ඒගොල්ලෝ එකට ක්‍රීඩා ගන්න හම්බෙච්ච එක ගොඩක් ලොකු අත්දැකීමක් වුණා. ශ්‍රී ලංකා ක්‍රිකට් ක්‍රීඩාගාරය ගැන අපි තරම් දන්නේ නැහැ නේ. දැන් අපි ප්‍රේක්ෂකයෝ හැටියට අපි තරඟ නරඹනවා වුණාට අපිට ක්‍රීඩාගාරයේ සෑහෙන කාලයක් හිටපු කෙනෙක්. මේක ඇතුලේ මොනවද සිද්ධ වෙන්නේ? කවුද එතන විනෝදාත්මක පුද්ගලයෝ? කවුද එතන ටිකක් තරහ යන අය? කවුද නිශ්ශබ්ද අය? මොන වගේ තත්ත්වයක් තියෙන්නේ ක්‍රීඩාගාරය ඇතුලේ? ඔක්කොම ඉන්නවා. ඉතින් විනෝද ඉතින් එහෙම බලද්දී අනිවාර්යෙන් දික්කැල්ල තමයි. දික්කැල්ල අය දැන් චාමික ඉන්නවා. ඉතින් ඒ කට්ටිය තමයි තරහ යන කියන්නේ. ඉතින් එහෙම කට්ටිය නෑ. ඉතින් ගොඩක් අඩුයි. ඒක ඊටම හොඳයි. මොකද ක්‍රීඩාවට තරහ අවශ්‍ය වෙලාවලු තියෙනවා. නමුත් තරහ නොයනවා නම් හොඳයි. ඉතින් ජාතික කණ්ඩායමට ඇතුළත් වුණායින් පස්සේ ඔබේ පළමු අත්දැකීම ඔබට ලැබෙනවා. ඊට පස්සේ කොහොමද එතනින් ඉදිරියට දැන් මුල් කාලේ ඔබ වේගවත් පන්දු යවන්නේ. එතකොට ජ්‍යෙෂ්ඨ ක්‍රීඩකයෝ මොන වගේ ප්‍රතිචාරයක්ද දැක්ුවේ? දැන් දැල්වල එහෙම ඔබ පන්දු යවද්දී වුන් මොනවද කිව්වේ ඔබට? ඒගොල්ලන් ඒ කියන්නේ ඇත්තටම කිව්වා. ඒගොල්ලන් ඒ කියන්නේ මට ලොකු අනාගතයක් තියෙනවා කිව්වා. ඉතින් කෝචස්ලත් එක්ක වැඩ කරලා මට දිගටම ප්‍රැක්ටිස් කළා. ඉතින් ඒ ඉස්සරහට හොඳ තැනකට එන්න ඒගොල්ලන් ගොඩක් අවවාද ලබා දුන්නා. ඔව්. ඊට පස්සේ ඔබ දැන් මුල් කාලේ එක දිගට කණ්ඩායමේ රැඳෙන්න අවස්ථාව ලැබුණ නැහැනේ. පස්සේ තමයි ඔබට අවස්ථාව ලැබෙන්නේ නිත්‍ය ක්‍රීඩකෙක් වෙන්න. ඉතින් එතෙක් කොහොමද නිත්‍ය ක්‍රීඩකෙක් වීම දක්වා ඔබ මාර්ගය හදාගත්තේ? මුල් කාලේ යම් කිසි අඩුපාඩු තියෙන්නේ නැති, සමහර විට අවාසනාවක් තියෙන්නේ නැති. නමුත් කොහොමද ඒක හදාගත්තේ ඉස්සරහට එන්න? මම ඩෙබියු කරේ 2015 ජනවාරි. ඉතින් එතනින් පස්සේ 2016 වගේ නම් මම ක්‍රීඩා කරා. 2016 ඒ කියන්නේ 15 අන්තිම 16 T20 World Cup වෙනකම් මම හොඳින් ක්‍රීඩා කරා. ඉතින් ඊට පස්සේ ආබාධ ඇති වුණා. ඉතින් ඊට පස්සේ 2020 සර්ජරි එකක් කරා ඇන්කල් එක. ඉතින් ඒකෙන් පස්සේ තමයි මම දැන් මේක දිගට ක්‍රීඩා කරන්න හම්බුනේ. ඔව්. එතකොට අපි දැක්කා චමින්ද වාස් කියන පුහුණුකරුවා ඔබට හම්බ වෙනවා කාලයකට පස්සේ. එතකොට අපි දැක්කා ඔබේ සෑහෙන දියුණුවක් තියෙනවා. ඒ වගේම ඔබ නිත්‍ය ක්‍රීඩකෙක් හැටියට එක දිගට දස්කම් දක්වන පන්දු යවන්නෙක් බවට පත් වුණා. මේක කොහොමද සිද්ධ වෙන්නේ? කොච්චර මහන්සි වෙන්න උනාද? නැත්නම් වාස්ගෙන් ලැබුණු විශේෂ දේවල් තියෙනවද?
ඔය වස්සත් එතරම ගොඩක් වැඩ කර අයත් එක්ක ඉතින් ඒ වගේ එක්ස්පිරියන්ස් එක්කෙනෙක් එක්ක ඉතින් ලබාගන්න දේවල් ගොඩක් තිබ්බ යාගෙන්. ඉතින් මම ඒ දේවලුයි ඒ වගේ මගේ සර්ජරි එක 2020 ජනවාරි පෙබරවාරි කරාට පස්සේ මාස 5ක් 6ක් විතර තිබ්බ මට ට්‍රේන් කරන්න. ඉතින් මගේ එකම බලාපොරොත්තුනේ ආයේ මම කණ්ඩායමට ඇවිල්ලා එක දිගට නිත්‍ය ක්‍රීඩක මානසිකත් වැඩිලා තියෙනවා. ඉතින් මොකද කණ්ඩායමට එක දිගට ඉන්න හම්බුන්නේ නැහැ. ඉතින් ඒකේ ගොඩක් මානසිකත් වැඩිලා තියෙනවා. නමුත් මගේ එකම බලාපොරොත්තුව තිබ්බේ ඒ වලින් කොහොම හරි ගොඩ ඇවිල්ලා මට කරලා පෙන්වන්න මම මේතන ක්‍රීඩා කරන්න හොඳයි කියන එක මට පෙන්වන්න ඕන වෙලා තිබ්බා. ඉතින් ගෙදරුණුත් ඔය එක පොඩි පොඩි ප්‍රශ්නකින් තාත්තා ඉතින් ගොඩක් ආසයි ක්‍රිකට් ගහනවා. ඉතින් එයත් ආබාධ වුණාම කැමති නැහැ. ඉතින් එයත් ඉතින් මට ඕනුනේ කොහොම හරි මම ඒ වලින් මේ වෙලාව කොහොම හරි අනිවාර්යෙන් මගේ අධිෂ්ඨානයට මගේ ඉලක්කයට යනවා කියන එක පෙන්වන්න තමයි මට ඕනුනේ. ඔව් විශේෂ දෙයක් තමයි ඔබෙන් දැකපු දැන් සාමාන්‍යයෙන් ආබාධයකට පස්සේ වේගපන්දුවන්නෙක් නැවත ජාත්‍යන්තර ක්‍රිකට් වලට ආවයින් පස්සේ ඔහුගේ වේගය ටිකක් අඩු වෙන සම්භාවිතාවයක් තියෙනවා. ඒ වගේම දස්කම් කොච්චර වැඩි වුණත් වේගය ටිකක් අඩු වෙනවා. නමුත් ඔබේ වේගය තිබුණට වැඩිය ටිකක් අඩුයි. නමුත් තිබුණු තත්ත්වයට සෑහෙන ළඟ තියෙනවා. ඒ කියන්නේ 140 ආසන්නයේ ඔබ ඉන්නවා. මේක කොහොමද පවත්වා ගත්තේ? දැන් කොන්දේ ආබාධයක් තියෙනවා. ඒ වගේම වල්ලු කරේ ආබාධයක් තියෙනවා. මේකත් එක්ක කොහොමද පවත්වා ගත්තේ? 2016 මට මුලින්ම ආබාධය ආවේ කොන්දේ. ඉතින් ෆ්‍රැක්චර් එකක් තිබ්බා. ඒකේ මාස 7ක් මම කණ්ඩායමෙන් එළියට ගිහිල්ලා හිටියා. ඉතින් ඒක තමයි ආවේ. ඒ කියන්නේ ලොකුම ආබාධය. ඉතින් මට ඒකෙන් පස්සේ තව අවුරුද්දක් විතර ගියා මම හිටපු තැනට එන්න. පේස් එකේම ඩ්‍රොප් වුණා. ඉතින් සාමාන්‍යයෙන් කොන්දේ තමයි කියන්නේ ගොඩක් බලපාන. ඉතින් පේස් එක අඩු වෙන්නේ වගේ ආබාධ ආපුවම එතනින් පස්සේ ඉතින් ඇන්කල් එකේ ආබාධ තමයි තියෙන්නේ. ඒකෙදිත් මම 2020 සර්ජරි කරන පස්සේ මට ඒක ගොඩක් උදව් වුණා. මේ ක්‍රීඩා කරද්දි සර්ජරි එක හන්දා. ඉතින් මම හිතන්නේ ඒ සර්ජරියෙන් පස්සේ තමයි මම කියන්නේ ෆාස්ටස්ම බෝල් කරේ දිගටම 150ට වඩා පන්දු යවුවේ. ගිය අවුරුදු 2021 දෙසැම්බර් වල තිබ්බ LPL තරඟාවලියේදී. ඔව් ඉතින් ඒ තමයි ආබාධය පිළිබඳව තත්ත්වය. ඔබ කිව්වා ඔබ රිකවර් වෙමින් ඉන්නවා කියලා, සුවයට පත් වෙමින් ඉන්නවා. ඉතාලම හොඳයි. මොකද අපි කලිනුත් කිව්වා වගේ ලෝක කුසලාන තරඟාවලියක් තියෙන නිසා. ඉතින් ඉන්පස්සේ ඔබට අවස්ථාව ලැබෙනවා ශ්‍රී ලංකාවේ විතරක් නෙමෙයි ලෝකේම දස්කම් වලින් ඉහළින් ඉන්න පන්දුවන්නෙක් වෙන්න. ඔබ ගැන කතා බහ වෙන්න පටන් ගන්නවා. විචාරකයන් බොහෝ දේවල් කියනවා ඔබගේ අනාගතය ගැන. ඉන්පස්සේ ඔබට අවස්ථාව ලැබෙනවා IPL තරඟාවලියට යන්න. IPL තරඟාවලියට අවස්ථාව ලැබුණා කියලා දැනගත්තාම මොකද හිතුනේ? ඇත්තටම මට අවස්ථාව හම්බුණා 2016 දිත් T20 World Cup එක ඉවරලා මට කතා කරා දිල්ලි ටීම් එකෙන්. ඒ World Cup එකේදී මගේ ඇඟිල්ල ආබාධයක් ඇති වෙලා ෆ්‍රැක්චර් එකක් වෙලා මාස 2ක් විතර අවුට් වුණා. ඉතින් ඒකින්ද මට යන්න හම්බුන්නේ නැහැ. ආයේ 2018 රාජස්ථාන් එකෙන් මාව ගත්තා IPL එකේ. ඉතින් යන්න දවස් 4කට විතර කලින් තරගයකදී කොන්දේ ආබාධය ආවා. ඉතින් ඒකින්ද ඒකත් මිස් වුණා. ආයේ 2021 තමයි ආය අවස්ථාව හම්බුනේ. ඉතින් ඒ අවුරුද්දේ මම හොඳටම පන්දු යවුවා. වන් ඩේ වල ලෝකෙම්ම වැඩිම කඩුලාභය වුණා. ඉතින් ඒකත් ගොඩක් ලොකු හෙල්ප් එකක් වුණා ඒ අවුරුද්දේ IPL වලට සිලෙක්ට් වෙන්න. අලුත් ටීම් එකට සිලෙක්ට් වුණේ අවුරුද්දේ 2021. ඉතින් ලක්නෝ ටීම් එක ඇත්තටම ඊට මට අමතකයි ඊට කලින් 2020 දිත් RCB එකෙන් මට අවස්ථාව හම්බුණා. නමුත් මට එක තරම් ක්‍රීඩා කරන්න හම්බුනේ. ඒකට නම් මං ගියා. ඒක තමයි මගේ පළවෙනි IPL තරගයේ මම සහභාගී වුණා. ඉතින් ක්‍රීඩා කරන්න හම්බුන්නේ නැහැ. මුලින්ම ක්‍රීඩා කරන්න හම්බුනේ මේ දැන් අන්තිමට තිබ්බ IPL එකේ ලක්නෝ කණ්ඩායමට ක්‍රීඩා කරන්න හම්බුනේ. ඉතින් පොඩි ගානම තිබ්බ ලොකු ආශාවක් තමයි ඉෂ්ට වුණේ. ඉතින් කවදා හරි ලංකාවට විතරක් ගහනවා නෙමෙයි මගේ එකම මේ කියන්නේ බලාපොරොත්තු තිබුණේ ලෝකෙම්ම ඒ වගේ ලීග්ස් වලට ක්‍රීඩා කරන්න. ඉතින් හොඳම ලීග් එක IPL. ඉතින් ඒක තමයි මගේ තිබ්බ තවත් ඉලක්කයක්. ඉතින් මට ඒකත් සපුර ගන්න හම්බුණා. ඔය තරගාවලිය ගැනත් ගොඩක් දේවල් අහන්න ඕනේ. මොකද අපිට ටිකක් ඈත තරගාවලියක් සාමාන්‍යයෙන් ශ්‍රී ලංකාවේ ඉන්න ජාතික මට්ටමේ ක්‍රීඩකයෙකුටවත් යන්න අපහසු තරගාවලියක්. ඉතින් ඒකේ තියෙන තත්ත්වය මොන වගේද? ඒ කියන්නේ ක්‍රීඩාගාරයේ තත්ත්වය වගේම පුහුණුකරුවන්ගේ පැත්තෙන් ශ්‍රී ලංකාවට වැඩිය වෙනස්ද පුහුණු කරන විලාශය? කොහොමද ඒ තත්ත්වය? ඔව් ඒ කියන්නේ එතන ඉන්නේ
ලෝකෙම කෙන්න දක්ෂ හොඳරම දක්ෂත දක්කු පට්ටේ තමයි ඉතින් එතන ඉන්නේ මට ලොකු එක්ස්පීරියන්සයක් හම්බුණා ඉතින් ඒගොල්ලෝ එකට ක්‍රීඩා ගන්න ඩ්‍රෙසින් රූම් එක ෂෙයා කරගන්න ඉතින් ඒගොල්ලන් මොනවද කතා කරන්නේ මැච් එකට කලින් මොනවද කතා කරන්නේ තරඟයේදී මොනවද ගන්න කියන එක ඉතින් ඔක්කොම මට ඉගෙන ගන්න හම්බුණා RCB තරඟවලදී ගොඩක් මම ඉගෙන ගත්තා ඒ කියන්නේ කෝලි ඩිවිලියස් එහෙම බැට් කරනලා මම ඇද්දට වතුර අරන් ගියා ඉතින් ඒ සිටුවේෂන් එකේ දෙන්න කතා කරන්නේ මොනවද කොහොමද පන්දු යවන්න මුණ දෙන්න ඉතින් ඒ වගේ දේවල් මම ගොඩක් ඉගෙන ගත්තා ඒ තරඟවල ඉතින් ඇත්තටම අපේ කියන්නේ ක්‍රීඩකයන්ට ඒ වගේ තරඟවලට සහභාගී වෙන්න ලැබෙන එක මම හිතන්නේ ගොඩක් ලොකු අත්දැකීමක් ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමටත් හොඳයි ඉතින් ඒ වගේ තරඟවලට සහභාගී වෙන එක යාළු මිත්‍රකම් වලටත් ඉතාම හොඳයිනේ මේ තරඟාවලිය. ඉතින් ඔබට ලෝකයේ ක්‍රීඩකයන් එක ක්‍රීඩාගාරයක් බෙදා ගන්න අවස්ථාව ලැබුණා. එතකොට කවුද වැඩිපුරම යාළුවෝ හැටියට එකතු වුණේ මේ තරඟාවලියේදී? කෙනෙක් කියලා නෑ ඉතින් ගොඩක් ඉන්දියන් ප්ලේයර්ස් ඇත්තටම ඒගොල්ලන් අපිත් එක්ක ගොඩක් ඒ කියන්නේ මිත්‍රශීලී වුණා. ඉතින් කේ රාහුල් ඒ වගේ ආවිෂ්කාන් ෆාස්ට් බෝලර්ස් ඔක්කොම වගේ අපි එකට එක පවුලක් වගේ හිටියේ. ඉතින් ඒ තරඟාවලිය යද්දී ඒ වගේම ෆොරින් ප්ලේයර්ස්ලා ස්ටෝයිනිස් ජේසන් හෝල්ඩර් වෙස්ට් ඉන්ඩීස් ගොඩක් ඒ කියන්නේ මම දැකපු හොඳම නිහතමානී ක්‍රීඩකයෙක් ජේසන් හෝල්ඩර්. ඉතින් ඒගොල්ලන්ගෙන් ගොඩක් එක්ස්පීරියන්ස් හම්බුණා. ඔව් තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ රෝහිත් ශර්මත් එක්ක තියෙන ප්‍රශ්නේ මොකක්ද? ඒ කියන්නේ ඔහුව දකින වාරේ ඔහුව දවා ගන්නවා. ඉතින් මම හිතනවා ඔහුත් කැමති නැතුව ඇති ඔබව දකින්න ක්‍රිකට් පිටියේ. මොකද්ද මේ අමුතු දේ? ඒ කියන්නේ ඔබ හැම වෙලේම ඔහුව දවා ගන්න සෑහෙන කැමති. නෑ ඇත්තටම ඒ කියන්නේ එහෙම විශේෂත්වයක් නෑ. ඉතින් මම ඒ කියන්නේ කවුරු බැට් කරනවත් අවුට් කාන්න යන්නේ. ඉතින් මම හිතන්නේ එයාගේ මොකක් හරි ඒ කියන්නේ මේ මට ඇත්තටම මම හිතන්නේ 7 පාරක් විතර අවුට්ලා දෙන T20 වල විතරක්. එහෙම ඉතින් විශේෂත්වයක් නෑ. දැන් ඒ කියන්නේ එයාට මොකක් හරි පීඩනයක් ඇති එහෙම මූණ දෙද්දි මම හිතන්නේ. ඔව් මේ වෙනකොට ඔබ ළඟා කරගෙන තියෙන තත්ත්වය තමයි ඒක. ඒ කියන්නේ ඔබ දැක්කහමත් යම් කිසි පිටිකරුවන්ට යම් දේවල් හිතෙනවා ඔවුන් හිතේ හොල්මන් මවා ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් එතනින් පස්සෙත් මේ වෙනකොට ඔබ දැන් ශල්‍ය කර්මයට සාර්ථකව සහභාගී වෙලා දැන් නැවත සුව වෙමින් ඉන්නවා. පවුලෙන් ලැබෙන සහයෝගය මොන වගේද? දැන් ක්‍රීඩකයෙකුට ලොකු සහායක් අවශ්‍යයි. පවුලෙනුත් විශේෂයෙන් ක්‍රිකට් ක්‍රීඩකයෙකුට ඔබ වගේ ලෝකෙ වටේම ක්‍රීඩා කරන ක්‍රීඩකයෙකුට පවුලෙන් මොන වගේ සහායක්ද ලැබෙන්නේ? ඇත්තටම ලොකු සහයෝගයක් හම්බ වෙනවා ගෙදරින්. තාත්තා අම්මා තාත්තා ඒ වගේම මල්ලි ඉන්නවා නංගි ඒ වගේම වයිෆ් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගෙන් ලොකු සහයෝගයක් හම්බ වෙනවා. මොකද මම ඒ කියන්නේ ගෙදර ආවට පස්සේ ඉතින් වැඩි ක්‍රිකට් කතා කරනවා අඩුයි. ඉතින් මට ඕන රිලැක්ස් එකේ ඉන්න. ඉතින් ඒ ඉන්නේ එහෙම ඉන්න. ඉතින් මට ගෙදර ඉන්න අය ඒ හැමදේම සපයලා දීලා තියෙනවා. ඉතින් ඒක මනසට ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් ඒ වගේ එම ඇත්තටම ස්තුතිවන්ත වෙනවා ඒගොල්ලන්ට. ඔව් දැන් ඔබට දරුවෙක් ඉන්න බවත් අපි දැනගත්තානේ. ඒ කියන්නේ ඔබ දැන් පියෙක් වුණාන් පස්සේ දරුවෙක් ගැන තියෙන බලාපොරොත්තු මොනවද? ඔහුගේ ඉදිරිය ගැන තියෙන බලාපොරොත්තු ඔහුගේ හොයාගේ මම දන්නේ නැහැ ඔහු දුවෙක්ද පුතෙක්ද කියලා. පුතෙක්. ඉතින් ඔහුගේ ඉදිරිය ගැන මොන වගේ දේවල්ද හිතන්නේ මේ වෙනකොට? ඔය ගිය අවුරුද්දේ හම්බුනේ. ඉතින් දැන් අවුරුද්දයි මාස 6ක් විතර වෙනවා. ඒ කියන්නේ එයාත් හම්බුනත් එක්කම ඒ කියන්නේ වගකීම් ටික වැඩි වුණා. ඒක ඉතින් සාමාන්‍ය දෙයක්. ඉතින් එයාගේ අනාගතේ ඉතින් එහෙම එයාට හැමදේම දෙනවා. ඉතින් ඒ කියන්නේ එයා කැමති එයාගේ දක්ෂතාවය අපි දාම දන්නේ නැහැ. ඉතින් මොනවාද තියෙන එක තව ලොකු වෙද්දී ඉතින් එයා කැමති දේ තැනකට යන්න ඉතින් අපි එයාට සහයෝගය ලබා දෙනවා. ඔව් ඉතින් ඒ කතාවත් අහන ගමන්ම අවසන් වශයෙන් මට අහන්න තියෙනවා ඔබ මේ වෙනකොට ශ්‍රී ලංකාවේ ඉන්න ප්‍රමුඛතම වේගපන්දු යවන්න. ඒ ගැන විවාදයක් නැහැ. ඉතින් වේගපන්දු යවන්නෙක් හැටියට මේ වෙනකොට මේ වැඩසටහනත් නරඹන යෞවන ක්‍රීඩකයන් ඉන්න පුළුවන්, ආධුනිකයන් ඉන්න පුළුවන්. ඔබ ගැන ඔවුන් බලාගෙන ඇති ඔබ මොනවද ඔවුන්ට කියන්නේ කියලා. අපි අවසන් වශයෙන් ඔවුන්ට කියමු මොන වගේ පණිවිඩයක්ද ඔබට දෙන්න පුළුවන් වේගපන්දු යවන්නෙක් හැටියට ගොඩ නැගෙනවා නම් ඔබේ ජීවිතෙන් ඔබට මොනවද ඔවුන්ට කියන්න පුළුවන්? මට කියන්න දෙන කියන්නේ දැන් මම ක්‍රීඩා කරා මම ඉස්කෝලෙන් අවුට් වුණාට පස්සේ කියන්නේ අnder 19 ක්‍රීඩා කරේ නෑ. ඉතින් මගේ ඉලක්කය තිබ්බේ කොහොම හරි කවදාරි ජාතික කණ්ඩායම ක්‍රීඩා කරනවා කියන එක. ඉතින් ඒ වෙනුවෙන් මම උපරිම කැපෙලා වැඩ කරා. ඉතින් ඉස්කෝලේ මම කියන්නේ අnder 19 නැෂනල් ටීම් ගහලා නෑ. මට කියන්න තියෙන ඉතින් එහෙම අවස්ථාවක් හම්බුන්නේ නෑ කියලා කවුරුත් එහෙම වැටෙන්න
ඔලු මානසික වැටෙන්න්න ඔන්න මොකද තමන්ගේ දක්ෂතාව තියෙනවා ඒවතින් වැඩි දින කරගෙන ඒ ලක්කේ තියාගෙන යන එක එතන්ට කවදර යනවා කියන එක වැඩ ඒ විදිට වැඩ කරන්න ඉතින් අනිවාරෙන් යන්න පුළුවන් ඉතින් සාර්ථක ගමනක් යන්න පුළුවන් ඒ වගේම එක අභියෝග ඒ වගේ දේවල් එනවා ඉතින් මට ගොඩක් ආබාධ ඇති වුණා නමුත් ඉතින් මම මානසික වැඩනා වුණත් මගේ ඉලක්කය කදක්කත් මම නැති කරගත්තේ නෑ ක්‍රිකට් එක නවත්තන්න හිතන තරමට මට ඉගන්නේ එහෙම වෙලා තියෙනවා ඉතිං ඒවලින් කොහමන ගොඩාරන් අපි අභියෝග ජයගෙන මගේ ඉලක්කයට ම යන්න තම පං මෙවුන ඉතින් මට කියන්න තියන්නේ එක තම ඉතාම වැදගත් පණිවිඩයක් ඉතින් ඔබත් ආධුනික වේග පන්දු යවන්නෙක් නම් ආධුනික පමණක් නෙමෙයි මේ වෙනකොට ශ්‍රී ලංකාවෙන් අංකයේ වේග පන්දු යවන්න මෙහෙම කිව්වහම ඔබ ක්‍රීඩා සමාජ මට්ටමේ වේග පන්දු යවන්නෙක් වුණත් ඔබට පුළුවන් මේ පණිවිඩය ඔබේ හිතේ දරා ගන්න මොකද ඔහුත් සෑහෙන අභියෝග මතින් තමයි මෙතෙන්ට ආවේ. ඉතින් අද අපි කතා කළේ නොදුටු මිනිසා වැඩසටහනින් දුෂ්මන්ත චාමිරත් එක්ක ඔහුගේ නොදුටු පැත්ත ඔහුගේ ජීවිතයේ අප නොදුටු පැත්ත ගැන. තව එකක් ඒ කියන්නේ මට කියන්න බැරුණා ඒ කියන්නේ ගොඩක් කෝචස්ලා ගොඩක් උදව් කරලා දෙන ඉතින් හැමෝම මම මතක් කරනවා ෆාස්ට් බෝලින් කෝච් කෙනෙක් මතක් කරන මේ අවස්ථාවේ ප්‍රභාත් නිශංක ඒ වගේම දර්ශන ගමගේ චම්පක රාමනායක පුෂේ අයියා ඒ වගේම අනු සමරනායක ඉතින් තව කීපනති හැමෝම මට ගොඩක් අය ගැන උදව් කරලා තියෙනවා ඉතින් මේ තැන්ටෙන්ඩේ හැමෝම මේ අවස්ථාවේ මතක් කරනවා. ඔයකත් ඉතාම වැදගත් දැන් දැක්කනේ ඒක තමයි වෙන්න ඕනි ක්‍රීඩකෙක් හැටියට ඔබ මුලා අමතක නොකර හැම කෙනා ගැනම මතක් කිරීමත් ඉතාම විශේෂ දෙයක් දුෂ්මන්ත. ඉතින් බොහොම ස්තුතියි අද වැඩසටහනට සම්බන්ධ වුණාට ලොකු දෙයක් අපටත් ඔබත් එක්ක කතා කරන්න ලැබීම. Thank you. ඔව් ඉතින් නැවතත් මෙවැනි වැඩසටහනක් ඔබට රැගෙන එන්න අපි බලාගෙන ඉන්නවා නොදුටු ක්‍රීඩකයෙකුගේ නොදුටු පැත්ත ගැන. ඉතින් අද අපි කතා කළේ දුෂ්මන්ත චමිරත් එක්ක මේ වගේ තවත් වැඩසටහනකින් ඔබත් එක්ක එකතු වෙන බලාපොරොත්තුෙන් තමයි සමුගන්නේ. එතෙක් ඔබට ප්‍රාර්ථනා කරනවා ජයග්‍රාහී අනාගතයක්. මගේ තාත්තා ක්‍රිකට් ක්‍රීඩා කරලා තියෙනවා. තාත්තා හැමතිස්සෙම මැච් බලනවා. පොඩි කාලේ ඒවා දැන් රිප්‍රසන්ට් කරලා අපි ඕල් අයිලන්ඩ් චැම්ප්ස් වෙනවා. ඊට පස්සේ ග්‍රේඩ් 8 රිප්‍රසන්ට් කරලා අපි ඕල් අයිලන්ඩ් චැම්ප්ස් වෙනවා. ඊට පස්සේ ග්‍රේඩ් 8 වලදී අන්ඩර් 13 ඒ ටීම් එකේ මම වයිස් කැප්ටන් කරලා මගේ ටීම් එක රනර්ස් අප් වෙනවා ඕල් අයිලන්ඩ්. ඒ ටූර්නමන්ට් එකේ මම රන්ස් 985ක් ක්‍රැෂ් කරලා ටූර්නමන්ට් එකේ බෙස්ට් බැට්ස්මන් වෙනවා. ඊට පස්සේ අන්ඩර් 15 ඒ ටීම් එක මම රිප්‍රසන්ට් කරලා අන්ඩර් 15 ප්‍රොවින්ෂල් රිප්‍රසන්ට් කරනවා. ඊට පස්සේ මගේ ලාස්ට් ඉයර් එක අන්ඩර් 15 මම ගහන්නේ අන්ඩර් 17 ගහන්නේ. ඒ අවුරුද්දේ මම ටීම් එකේ ඕපන් බැට්ස්මන් විදියට ගිහිල්ලා රන්ස් 500ක් ගහනවා. 102.51යි. ඊට පස්සේ අන්ඩර් 19 සීසන් එකේ පස්වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙලා මම ප්‍රොවින්ෂල් ටීම් එක සිලෙක්ට් වෙනවා. මට නාලන්දෙට ආරාධනා කරේ ශානුක දිසානායක සර්. මම ඊට පස්සේ නාලන්දෙට ඇවිල්ලා ෆස්ට් 11 ක්‍රිකට් ගහලා ඒ ටූර්නමන්ට් එකේ පස්වෙනියට ලංකාවේ වැඩිම ලකුණු ලබා ගත්තා. ඊට පස්සේ අන්ඩර් 19 ප්‍රොවින්ෂල් ටීම් එක රිප්‍රසන්ට් කරා. ටීම් එකේ කෝච් වුණේ චමිල ගමගේ සර්. මගේ නාලන්දේ ෆස්ට් ඉයර් එකේදී කැප්ටන් කරේ රවින් ඩි සිල්වා. කෝච් කරේ ප්‍රසන්න දහනායක සර්. ඊට පස්සේ සෙකන්ඩ් ඉයර් එකේ මම හතරවෙනියට වැඩිම ලකුණු ලාභියා වෙනා ටූර්නමන්ට් එකේ. ඒ අවුරුද්දේ කැප්ටන් දිනෙත් සමරවීර. කෝච් කරේ ප්‍රසන්න සර්ම. මගේ ෆස්ට් නාලන්දට ඇවිල්ලා ෆස්ට් ඉයර් එකේ මම රන්ස් 350ක් ක්‍රැෂ් කරනවා 52යි 101යි. දෙවැනි අවුරුද්දේ රන්ස් 250ක් ක්‍රැෂ් කරනවා 101යි 52යි. 2020-21 සීසන් එකේ මම පස්වෙනිට වැඩිම ලකුණු ලාභියා වෙනවා. රන්ස් 350ක් ගැව්වා මැචස් 7කට. ඒ අවුරුද්දේ අපි ක්වාටර් ෆයිනල් වෙනකන් ඇවිල්ලා රොයල්ට අවසනාවන්ත විදියට පරදින මැච් එක. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ රවින් ඩි සිල්වා.
දෙක අවුරුද්දේ දිනෙත් සමරවීර කැප්ටන් කරලා ඒ අවුරුද්දෙත් අපි ක්වාඩ් ෆයිනල් වෙනකන් එනවා. ඒ අවුරුද්දේ මම ලංකාවේ 4 වෙනියට වැඩිම ලකුණු ලාභියා වෙනවා. මගේ පළවෙනි බිග් මැච් එක 2018 දී මම සෙල්ලම් කරේ. මම එතකොට මොරටු ප්‍රින්ස් ඔෆ් වෙල්ස් කොලෙජ් එකේ හිටියේ. ඒ අවුරුද්දේ කැප්ටන් කරේ සවින්දු පීරිස් අයියා. කෝච් කරේ කල්ප ෆර්නෑන්ඩෝ සර්, ඇසිස්ටන්ට් කෝච් හිටියේ අසේල සර්. අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් ඔබ නැවතත් සාදරයෙන් පිළිගන්නවා කොළඹ SSC ක්‍රීඩාංගණයට. කොළඹ රාජකීය විද්‍යාලය සහ කොළඹ ආනන්ද විද්‍යාලය අතර පැවැත්වෙන්නේ මේ තරගය 78 වන LDH පීරිස් අනුස්මරණ කුසලානය වෙනුවෙන්. නමුත් SSC ක්‍රීඩාංගණයේ තත්ත්වය මේ වන විට නම් යහපත් මට්ටමක පවතින්නේ නැහැ. ඉතාමත් දැඩි වර්ෂාපතනයක් SSC ක්‍රීඩාංගණය සහ කොළඹවට ප්‍රදේශවලට මේ වන විට ඇබැහැලෙනවා. ඉතින් ඔබත් කොළඹවට සිටින ප්‍රේක්ෂකයෙක් නම් ඔබටත් දැනෙනවා ඇති ඒ වර්ෂාපතනයේ තරම. පැයක්කට ආසන්න කාලයක් ඉතාමත් අධික වර්ෂාපතනයක් වැටුණා. ඔබට දැන් පේනවා ක්‍රීඩාංගණයේ තත්ත්වය. හොඳයි, රාජකීය කණ්ඩායම අද උදෑසන ඔවුන්ට ආරාධනාව ලැබුණා ආනන්ද කණ්ඩායමෙන් පළමුව පන්දුවට පහර දීමේ අවස්ථාව. ඉතින් සන්විදු සෙනරත් ආරච්චි සහ රෙහාන් පීරිස් තමයි ඔවුන්ගේ එනිම ආරම්භ කළේ මේ තරගය තුල. ඔවුන් දෙදෙනා පළමු කඩුල්ල සඳහා ලකුණු 29ක ආරම්භයක් ලබා ගැනීමට සමත් වුණා අද උදෑසන. නමුත් ඔවුන්ට හිතූ තරම් හොඳ ආරම්භයක් ලබා ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. කෙසේ නමුත් ආනන්ද කණ්ඩායම ඉතාමත් හොඳින් තරගයට අවතීර්ණ වුණා. දිනේ පළමු සැසිය තුල සන්විදු සෙනරත් ආරච්චි ලකුණු 24කට දැවී ගියා. රෙහාන් පීරිස් ලකුණු 10කට දැවී ගියා. ඕවින් අම්බම්පොල ඉතාමත් හොඳ ඉනිමක් දියත් කරා. තරග කිහිපයකට පසුව තමයි ඔහු නැවතත් රාජකීය පළමු පෙළ කණ්ඩායමට පැමිණියේ. ඉතින් ඔහු මේ තරගයේදී ලකුණු 56ක් ලබා ගන්නවා නොදෙවි තවදුරටත් කඩුල්ලේ රැඳී සිටින්නේ පන්දු 107ක් තුල. උවිඳු විරසේකර ලකුණු 15කට දැවී ගියා. දසිස් මංචනායක නායකයා නොදෙවි ලකුණු 31යි. රාජකීය කණ්ඩායම ලකුණු 150යි කඩලු 3යි තරගය නවතා දමන විට පළමු දිනයට පන්දු වර 43ක් තුන. ඉතින් දිනේ ආනන්ද කණ්ඩායම වෙනුවෙන් යෙහාන් ගුණසිංහ, කිත්ම සිත්මල් සහ අශිංෂණයි නායක එක් කඩුල්ල බැගින් දවා ගැනීමට සමත් වුණා. හොඳයි, දිවාහාරයෙන් අනතුරුව විඳු වීරසේකර සමග ඔවින අබම්පොල තමයි ඔවුන්ට ආරම්භය ලබා දුන්නේ. දිවාහාරය වන විට ලකුණු 62යි කඩුළු 2යි රාජකීය කණ්ඩායම. හොඳයි, රාජකීය කණ්ඩායම මේ වන විට ලකුණු හොඳයි, රාජකීය විද්‍යාලය සහ ආනන්ද කණ්ඩායම අතර පැවැත්වෙන මේ LDH පීරිස් අනුස්මරණ කුසලාන ය සඳහා වන තරගයේ දෙවන දිනය හෙටත් උදෑසන 9:15 සිට ශ්‍රී ලංකාවේ අංක 1 ක්‍රීඩා වෙබ් අඩවිය thepapare.com තුලින් ඔබ වෙත සජීව ලෙස රැගෙනන්නට සූදානම්. ඉතින් SSC ක්‍රීඩාංගණයේ තමයි තරගයේ පැවැත්වෙන්නේ. ඉතින් අද රාත්‍රියේ ලැබෙන සහ වාර්තා වෙන නැත්නම් පතිත වන වර්ෂාපතනයේ තරම අනුව හෙට දිනයත් තරගයේ ස්වභාවය තීරණය වෙයි. බොහෝ විට මේ තිබෙන වර්ෂාපතනයත් එක්ක හෙට දිනෙත් යම් ආකාරයක අපි බලාපොරොත්තු වෙනවා තරගය බොහෝ වෙලාවට නියමිත වෙලාවට ආරම්භ කරන්නට හැකියාවක් නොලැබේවි. නමුත් අපි උදෑසන 9:15 සිට සජීව විකාශය ඔබ වෙතට සමීප කරන්නට thepapare.com කණ්ඩායම සූදානම්ෙන් සිටිනවා. ඉතින් රාජකීය කණ්ඩායමට ඒ වගේම ආනන්ද කණ්ඩායමට මේ තරගය ඉතාමත් වැදගත් තරගයක්. මොකද එළඹෙන මාර්තු උන්මාදය මේ සති අන්තයේදී ආරම්භ වෙනවා. ඉතින් එහි පළමු වෙඩිමුරය තර්ස්ටන් විද්‍යාලය සහ ඉසිපතන විද්‍යාලය අතර පැවැත්වෙන 60 වන සහෝදරින්ගේ මහා සටනින් ආරම්භ වෙනවා. ඉතින් ඒ තරගයත් SSC පිටියේදී පැවැත්වෙන්නේ පෙබරවාරි 24 25. ඉතින් ඒ තරගයට පෙර
මේ කණ්ඩෑම්වලට ඔවුන්ගේ මහා තරඟවලට පෙර මේ ලබා ගන්නා තරඟ අත්දැකීම ඉතාමත් වැදගත්. හොඳයි හෙනම් ප්‍රිය ක්‍රීඩාලෝලී හිතවතුනි හෙටත් උදෑසන 9:15ට ඔබව හමු මේ බලාපොරොත්තුව ඇතිව අදට අපි සමුගන්නවා කොළඹ SSC ක්‍රීඩාංගණයේ සිට ඔබට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරමින්. I came from the mud. There's dirt on my hands. Strong like a tree. There's roots where I stand. Oh, I've been running from the law. Hope they won't shoot me down soon. They sing on a sleepless night. Try to catch me howling at the moon.